गुड आफ्टरनून अभी क्लासिक पटांगण यानी मतगति अभी भौगिस्तान कथागन आप देवल मद गेविमा अभी संबंध अलू पाड़ मुगुतवल तीन एक लभिल अभी गी सती वेनकोट अभी कथाकर तिबुना कथाक्रमी हिटिया मिगरा अलुतंग जाति गेवी यांत्रण काट्पत्स अनेकुद गेवी मास्ट पोदु गेवी यांत्रणे दिग दिग नोट संपूर्ण साकच्चा गेवी संबंध पाड़म इताम वेदगत अनेक पाड़ तेदगत इताम वेदगत मंगर कालिंग क्यू वगे मेकट सर्वे फाइनेंशियल विषय देखा मुगलन सूदांगन हो अतो मे पाड़म विशेष कथागण इवगेम अभी मे कथाक नियमित इलंगट मेन मे पाड़म अभी गेवीं पद्धति मेक पटांग कथाकर नियामन रामु मट पोडन मेके अभी कोई तरह दुरट महाबैंक कार्य बारे इलंगट अभी मेवा कथाकर इसट अंतर्बैंक गेवीं पद्धति स्लिप्स तत्काल दलपीय पद्धति छायागत चेक पत्र लोपन पद्धति मेव कथाकर मतगति की तुट मे नवतावस्था लभन कथाकर प्रश्न साकर सामान अवस्था नवत मे मतक्र लभन मे पोद विद्युत पैरमे विद्युत मुद्दा मेट कथाकर मतकम मेक मम इलेक्ट्रॉनिक मुद्दा पास संक्रियन पोद यांत्रणे दिवस साइबर आरक्षण अवधान लंका क्रिया पौद्गलिक समागम मेटिका भी कथा करा मेके मम गेवीम कार्ड पेमेंट कार्ड्स अरमुदल पेवरूम एवं तवत महापरिमाण अरमुदल पेवरूम सुल परिमाण अरमुदल पेवरूम ये अभी कथा करा आरटीजीएस स्लिप्स आदि जंगम मुदल आदि वैसे मे मे मातृगा संपूर्ण कथा करा मट किया मम्मी मैं मतक तीन इवर कला मे मातृगा मेक संपूर्ण कथा कल इवर कला संबंध लीन पटांग पटांग साइबर सिक्यूरिटी हरी इतनी पटांग हरी हरी भूमि सूरी मत अक्रा हरी साइबर सिक्यूरिटी कथाकर अन्नी रेस्पॉन्स कल की मगद अभी एम इक तारी कथाकर अभी इतनी कथाकर गेवीम कार्ड लंका क्लियर पौद्योगिक समागम साइबर आरक्षण मिथिन कथाकर हरी अभी मिथिन रेखा कथाकर कथाकर मतकाई संक्रिय पोद सेवा पोद मैं विस्तरात्मक अभी कथा करना अभी बल साइबर आरक्षण अवधान साइबर सिक्यूरिटी रिस्क कथाकर समहार विभाग मन दमहार विभाग लखनऊ पहाक मे वे प्रश्न अवील लखनऊ पहाक अभी बल मुखा साइबर सिक्यूरिटी रिस्क द गुड़क ताक्षण पदनाम कर परगणक पद्धति मूल कर गुड़ा बैंक गंधु सिद्धि लोके गेवीम पेवीम कट सिद्धि लोकेरा मेव ताक्षण तेक् अद नवीन बैंक करने इसराट गील तीन मेकट विनम पाठमत्तीनो ताक्षण पदनाम कर अनागत बैंक करने पाठ विनम करो तमें अनागते मेगुलांगे साकच्चा करना एक अपने दीर्घ कथाकर मे डिजिटल मेकेतीन वासी मेकेतीन अवधान मेकेतीन मेकेतावधर सलका बल कारण दीर्घ साकच्चा करना मिथन दी जनगण साइबर आरक्षण अवधान मे प्रमाण जनगंड अदास्ट परगणक पद्धति वाले वांछनी कल अतुल मंगत मंगत ऑनलाइन की सिंगल मंगत इतना मीन अदास परगणक पद्धति दैंक वाल जात्यंतर गेवीं पीएवीं पद्धति वाल जात्यंतर पीएवीं पद्धति वाल देशीय संबंध
පද්ධති වලට වංචනික ලෙස ඇතුල් වී මංගතව බැංකු ගිණුම් වලින් දත්ත ලබාගෙන මුදල් සොරකම් කිරීමේ අවදානම මේක මේ අවදානම කියලා හැදෙන්න ඕන ඒ වචනේ පොඩි ටයිප් කරලා වෙනසක් වෙලා දිනවා අනෝක තමයි මේ අදහස් වෙන්නේ සයිබර් ආරක්ෂණ අවදානම කියන්නේ ඕක මෙසනා මෑත කාලින උදාහරණයක් වුණේ මේ ඉතා මෑතක බංග්ලාදේශ මහ බැංකුවේ පරිගණක පද්ධතියට ඇතුළු වී ස්විෆ්ට් ස්විෆ්ට් කියන්නේ මේ එස් අකුර අඩුයි මෙතන Society for Worldwide Telecommunication Transfer කියන එක ඒක අපි මෙන්නම කතා කරනවා ස්විෆ්ට් එක ස්විෆ්ට් පණිවිඩයක් නිර්මාණය කර නිව්යෝක්හි සංධීය සංචිත බැංකුවට Federal Reserve Bank පණිවිඩයක් නිකුත් කරමින් ඇමරිකානු එක්සත් ජනපද ඩොලර් මිලියන 1ක් බංග්ලාදේශ බැංකු ගිණුම් හරහා වෙනත් රටවල බැංකු ගිණුම් කරුවන්ට මාරු කිරීමට උපදෙස් දී තිබුණි. මෙම කුමන්ත්‍රණය මේක ආක්‍රමණය මේ ආක්‍රමණය සයිබර් ආක්‍රමණය අනාවරණය කරගත හැකිවේ ශ්‍රී ලංකාවේ ගිණුම් කරුවෙකුට ඇමරිකානු ඩොලර් මිලියන 20ක් මාරු කිරීමට කටයුතු කිරීමේදී ඇතිව සැක කටයුතුතාවයේ හේතුවෙන් ලංකාවේ පැත්තෙන් තමයි මේක හෙළියුනේ. ඒ මුන් නැත්තම් මේක අහුවෙන්නේ ටිකක් කල් ගිහිලා වෙන්න පුළුවන්. ඒ නිසා මේක අහුණා. මෙන්න මේ වගේ තත්ත්වයන් තමයි අපි කතා කරන්නේ මේ සයිබර් ආරක්ෂණ අවදානම කියන යටතේ. ඊළඟ අපි කතා කරනවා ලංකා ක්ලියර් පෞද්ගලික සමා. මේවා අපිට නැවත කතා කරන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඉදිරියේ තව තව දුරට මේ ආරක්ෂණය සම්බන්ධ මේ අවදානම සම්බන්ධව මේවා ගැන අපිට කතා කරන්න වෙනවා. මොකද හරියටම දැන් අද වෙනකොට බැංකු කටයුතු මුදල් ගනුදෙනු සේවාන් ගෙවීමා පීම් සේවාන් සම්බන්ධ කටයුතු හැම දෙයක්ම ගොඩක් කාලවලට තාක්ෂණය පදනම් කරගෙන සිදුවෙන නිසා අනිවාර්යෙන් මේවා මේවයින් තොරව අද කාර්යක්ෂම ලෙස වේගවත්ව සහ සුරක්ෂිත හා ආරක්ෂාකාරී ලෙස මේ ගෙවීම් පෙවීම් කරන්න බෑ මේවා නැතුව මේ පද්ධති නැතුව. ඒ නිසා කැමැත්තෙන් හෝ අකමැත්තෙන් මොන හරි අමාරුකම් මැද්දිනත් සියලුම මූල්‍ය ආයතන වලට මේ තත්ත්වයන් එක්ක අනුගත වෙන්න වෙලා තියෙනවා. මොකද තරංකාරීව කටයුතු කරන්න වෙළඳපොළතුල කටයුතු කරන්න අවශ්‍ය නිසා. ඒ නිසා මේවා ගැන හැම ආයතනයක්ම බැංකු වෙන්න පුළුවන් මුදල් සමාගම් වෙන්න පුළුවන් කල්බුත් සමාගම් වෙන්න පුළුවන් වෙනත් මූල්‍ය ආයතන වෙන්න පුළුවන් හැම කෙනෙක්ම උනන්දු වෙනවා මේ පද්ධති සකස් කරගෙන තාක්ෂණය සමග ගනුදෙනු කරන්න. මොකද කාර්යක්ෂම ලෙස කඩිනමින් විශ්වාසවන්තව ආරක්ෂාකාරී ලෙස මේ සේවයන් සැපීම තමයි හැමෝගෙම බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මේක අනිවාර්යෙන් මේ සම්බන්ධ වෙන අවධානම් මේ සම්බන්ධ වෙන වැඩි දියුණු කිරීම මේ සම්බන්ධයෙන් වෙන අලුත් නව සොයා ගැනීම ඒ වගේම මේ අප්ඩේට්ස් වෙන හැම එක ගැනම බැංකු කරුවන් හැටියට හැම කෙනෙක්ම අවධානයෙන් අවදියෙන් ඉන්න අවශ්‍යයි. එතකොට ඉන්න බලමු මේ ලංකා ක්ලියර් පෞද්ගලික සමාගම. ඒ කියන්නේ මේක ඔයගොල්ලෝ අහලා ඇති. දැන් මෙම සමාගම සිය සේවාවන් තුලින් ශ්‍රී ලංකාවේ ජාතික ගෙවීම් යටිතල සම්පාදනය කරන්නාගේ. ඒ කියන්නේ නැෂනල් පේමන්ට් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් භූමිකාව සිදු කරනවා. මේ ඒකට අවශ්‍ය කරන සම්පූර්ණ පහසුකම් සැපීම කරන්නේ මේ ලංකා ක්ලියර් පෞද්ගලික සමාගම. ජාතික ගෙවීම් යටිතල සම්පාදනය කරන්න. ඒ කියන්නේ ඇත්තටම මේ ලොකු භූමිකාවක් මේ ලංකා ක්ලියර් පෞද්ගලික සමාගම කරනවා. මෙම සමාගමේ ක්‍රියාකාරීත්වය සලකා බැලුවිට ලෝ පුරා විද්‍යුත් ගෙවීම් ක්‍රම ජනප්‍රිය වන යුගයක. ඒක ඔයගොල්ලෝ දන්නවා දැන්. ශ්‍රී ලංකාව තුළ මුදල් රහිත සමාජයක් සඳහා පදනමක් සහ වේදිකාවක් මෙම සමාගම විසින් සම්පාදනය කරයි. මේ මුදල් රහිත සමාජයක් කියලා කොහොමද ඔයගොල්ලන්ට මතක් වෙනවා ඇති. දැන් පහුගිය තවමත් අපි මේ ප්‍රශ්නට මැදිවිලා ඉන්නවා COVID-19 ඉෂුව එක. මේ COVID-19 ඉෂුව එකත් එක්ක ඇත්තරම වෙළඳපොළට ගිහිල්ලා සාමාන්‍ය විදිහට සුපුරුදු පරිදි බඩු මිලදී ගන්න බඩු බාන්න මිලදී ගන්න පෝලිං වල ඉන්න ඒ වගේම මුදල් අතපත ගෑම නැත්නම් බඩු තෝරා ගැනීම වගේ දේවල් කරන්න ගියාම ලොකු ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙනවා මේ අද තියෙන මේ සෞඛ්‍ය ප්‍රශ්නත් එක්ක. ඕගලන්ට ඒක තේරෙනවා පැහැදිලිව ඕගල හැමෝම දන්නවා. දැන් මේ වගේ අවස්ථාවක ඕගලන්ට හිතා ගන්න පුළුවන් මුදල් රහිත සමාජයක් කැෂ්ලස් සොසයිටි. එහෙම අපිට තව වැඩි දියුණු වෙන්න පුළුවන් නම් ඒ කියන්නේ පුළුවන් තරම් මේ ගෙවීම මුදල් අතපත ගෑම් වලින් තොරව එහෙම නැත්නම් යම් යම් විද්‍යුත් ක්‍රම මාර්ගයෙන් ඇනවුම් කරන්න වෙන්න පුළුවන් බඩු භාණ්ඩ පරීක්ෂා කරන්න වෙන්න පුළුවන් ඒ පරීක්ෂා කරන බඩු ඇනවුම් කරන්න වෙන්න පුළුවන් ඒ වගේම ඒවාට මුදල් ගෙවීම සම්බන්ධ වෙන්න පුළුවන් ඒවා ලබා ගැනීම වෙන්න පුළුවන් හැම දෙයක්ම ගැන නැවත හිතන්න වෙන කාලයක් ඇවිල්ලා තියෙනවා මේ අලුත් තත්ත්වයක් එක්ක. කොහොමදත් මිනිස්සු යම් ආකාරයකට ලෝකේ පුරාම මේක ප්‍රචලිත තත්ත්වයක තියෙනවා. ඕගොල්ලෝ දන්නවා දැන් ඔයගොල්ලෝ හොඳම දන්න උදාහරණ තමයි ලංකාව වගේ රටවල පීසා හට්ස් නැත්නම් ඔය ක්ෂණික කෑම සපයලා ඕඩර් කරාම ගෙනත් දෙන අය. දැන් වෙනදා කඩේකට ගිහිල්ලා කෑම බලලා ඇනවුම් කරලා වාඩි වෙලා කෑම කාලා බිල සෙටල් කරලා ඔක්කොම කරලා එන්න ඕනේ. දැන් අද ගෙදර ඉඳගෙන ඕවර් ද ෆෝන් ඕඩර් එකක් දාලා
ඒක ගෙනල්ලා ගෙදරටම බාර දෙනවා. එතන මුදල් ගේවීමත් මුදල් වලින් නැතුව කාඩ් එකකින් උනත් ගේවීම කරන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වයක්. මම උදාහරණ ගත්තේ ඒක. ඒ වගේ අනික් බාණ්ඩ අවශ්‍ය බාණ්ඩ උනත් මේ වගේ ආකාරයෙන් කරන්න පුළුවන්. සමහරට වෙළඳපොළට නොගිහිල්ලා. සමහරට මේ තාක්ෂණයේ පදනම් කරගත්ත යම් ආකාරයකින් මේ බාණ්ඩ පරීක්ෂා කරනවා වෙන්න පුළුවන්. ඒව ඇනෝම් කරනවා වෙන්න පුළුවන්. ඒවට මුදල් ගෙවනවා වෙන්න පුළුවන්. ඒව ලබා ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ cashless society එකක් මුදල් පාවිච්චි නොකරන ඉස්සරහටන සමාජයක් හදන්න මෙන්න මේ ලංකා ක්ලිය පෞද්ගලික සමාගම ලොකු රෝල් එකක් කරනවා. අපේ ලංකාව තාම මේ පැත්තට යමින් ඉන්නේ. තාම සම්පූර්ණයෙන්ම ඒ තත්ත්වෙ ළඟා කරගෙන නැහැ. අපි පුළුවන් තරම් උත්සාහ කරනවා සමාජයට සාමාන්‍ය ජනතාවට මේ තත්ත්වෙ හුරු පුරුදු කරන්න මේ අලුත් තාක්ෂණයේ පදනම් කරගත් මේ ගෙවීම් ක්‍රම හරහා. එතකොට වේදිකාවක් මේ සමාගම විසින් සම්පාදනය කරනවා. මේ වගේ ශ්‍රී ලංකාවේ ගෙවීම් පද්ධතිය වෙනස් කිරීමේ මඟ පෙන්වන ලෙස ඉහළ ප්‍රමිතියකින් යුතු කාර්යක්ෂම සහ සුරක්ෂිත වූ දියුණු වන ව්‍යාපාරික අවශ්‍යතා අන්දැක නේද ශ්‍රී ලංකාවේ ගෙවීම් පද්ධතිය වෙනස් කිරීමේ මඟ පෙන්වන ලෙස ඉහළ ප්‍රමිතියකින් යුතු කාර්යක්ෂම සහ සුරක්ෂිත වූ කාර්යක්ෂම වෙන්න ඕන ඒ වගේම සුරක්ෂිත වෙන්න ඕන දියුණු වන ව්‍යාපාරික අවශ්‍යතා දැන් මම ටිකක් පැහැදිලි කරලා කිව්වේ දැන් ව්‍යාපාරික අවස්ථාවනු ඒ කියන්නේ පරිභෝජන විතරක් නෙවෙයි බඩු පරීක්ෂා කිරීම වෙන්න පුළුවන් ඇනෝම් කිරීම වෙන්න පුළුවන් ඒවා ලබා ගැනීම වෙන්න පුළුවන් පරිභෝජන කිරීම ඒවා ගොඩක් දුරට දැන් අද තාක්ෂණය සමග මුසු වෙලා තියෙනවා ඒ වගේ දියුණු වන ව්‍යාපාරික අවශ්‍යතා සඳහා සිය සේවාවන් පාත්තාගෙන යනු ලැබේ ලංකා ක්ලියර් සමාගම විසින් හඳුන්වා දී ඇති සමහර නීපැයුම් දකුණු ආසියාවේ ප්‍රථම වරට හඳුන්වා දෙන ලද ඒවා වේ එම නිමෙවුම් වර්ග අතර අපි දැන් මේක කතා කරා ටිකක් දුර චෙක්පත් නිෂ්කාශනයේ චෙක්පත් පිළිමිව ඡායාගත සහ ලෝපන පද්ධතිය. ඒ කියන්නේ ඔටෝමැටික් චෙක් ක්ලියරින් සිස්ටම් එක. ඒක සම්පූර්ණ හැන්ඩල් කරන්නේ මේ ලංකා ක්ලියර් සමාගම. ශ්‍රී ලංකා අන්තර් බැංකු ගෙවීම් පද්ධතිය. ස්ලිප්ස් මේකේ සවුර වැදලා නැහැ. ශ්‍රී ලංකා ඉන්ටර් බැංක් පේමන්ට් සිස්ටම්. ලංකා පේ ATM පද්ධතිය. ඒ කියන්නේ කොමන් ස්විච් එක. ඔය ඔයගොල්ලෝ මේ ATM එක ළඟට ගියාම ලංකා පේ ස්ටික් එක ගහලා තියෙනවා දැකලා තියෙනවා. ඒක අපි පොඩ්ඩක් දුරට කතා කරා. තව ඉදිරිය අපිට කතා කරන්න හම්බ වෙනවා. ඊළඟ ලංකා පේ පොදු විද්‍යුත් අරමුදල් ප්‍රේෂණ පද්ධතිය. මෙන්න මේවා තමයි මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට් සමහරක්. එතකොට ඒ වගේ අපි දැනට මේ පාඩමේදී මේ ප්‍රමාණයට මෙන්න ලංකා ක්ලියර් කියන්නේ මොකද්ද? ලංකා ක්ලියර් සමාගම ඇත්තම මහ බැංකුවෙත් අනිකුත් බැංකුවලත් අරමුදල් වලින් කොටස් වලින් සමන්විතව ස්ථාපිත කරපු සමාගමක්. මේක සම්පූර්ණ මේකේ වගකීම් දරන්නේ මේ ගෙවීම් හා පේන් සම්බන්ධ යටිතල සම්පාදනය කරන්න. ඒ වගේම ඉහළ ප්‍රමිතියකින් යුතු කාර්යක්ෂම හා සුරක්ෂිත වූ දියුණු වන ව්‍යාපාරික අවස්ථා අවශ්‍ය කරන බටපිටාව සකස් කළ අවශ්‍ය කරන සහයෝගය ලබා දී තමයි මේගොල්ලන්ගේ බලාපොරොත්තු වෙන මේක වෙනම සමාගමක් හැටියට ක්‍රියාත්මක වෙන්නේ. ඊළඟ අපි බලමු ගෙවීම් කාඩ් පේමන්ට් කාඩ්. අපි ටිකක් කතා කරා මේ සම්බන්ධව මට මතකයි පවර්පොයින්ට් එකේ. ඩෙබිට් කාඩ් ක්‍රෙඩිට් කාඩ් ආදී වශයෙන් කතා කරා. ගෙවීම් කාඩ් පේමන්ට් කාඩ්. නවීන මූල්‍ය පද්ධතිය තුළ තොරතුරු තාක්ෂණය උපයෝගී කරගනිමින් ගෙවීම් පහසුකම් සපයන මූල්‍යායතන වැදගත්කමක් හිමි කරගනි. ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝ මෙතන බැංකර්ස්ලා ඉන්නේ. ඔයගොල්ලෝ හැමෝගෙම බැංකුවල डेबिट कार्ड क्रेडिट कार्ड पेमेंट पेमेंट संबंध मनोहारी कार्ड्स वर्ग तीन अनिवार्य में हम बैंक मेक हूं दिल तीन मित्र बैंक दाँ दाँ मम्मी मोना की दाँ रईट वहन पाड़ मत इन मेवन इन हेट पहाक मे क्लास ऑनलाइन जॉइन इनाव हेमो मे पाड़ मत इंडोड़ इतम वेदगा पाड़ी कथाकराम वेदगा මම වැඩිපුර කාලයක් ගියා ගිය සතියේ පටන් ගත්තා අදත් ඉවර කරන්න බැරි වෙයි සමහර තව සතියක් විතර අපිට කතා කරන්න වෙයි කතා කරලා අපි මේක අවසන් කරන්න මොකද ඉතාල වැඩගත් පාඩමක් මේක සෑම් මේ විෂයයට වගේම මූල්‍ය පද්ධති සමීක්ෂණ විෂයයටත් මේ පාඩම වැඩගත් වෙනවා ඒ නිසා මම කියන්නේ මේක හරියට අධ්‍යයනය කරොත් මේ ලෙසන් එක ඔයගලන්ට ලකුණු 40ක් 45ක ප්‍රමාණයක් මේ විෂයන් දෙකේම උපයා ගන්න හැකියාව තියෙනවා ඒ නිසා හොඳට ඔළුවේ තියාගන්න තාම වැඩගත් පාණිත්ව වැඩගත් මේකත් ඉතාම වැඩගත් රයිට් එතකොට අපි කතා කරමින් ඉන්නේ මෙන්න මේක ගෙවීම් කාඩ් රයිට් ගෙවීම් කාඩ් නවීන මං කිව්වා නවීන මූල්‍ය පද්ධති තුළ තොරතුරු තාක්ෂණය ইনফরমේෂන් ටෙක්නොලොජි උපයෝගී කරමින් ගෙවීම් පහසුකම් සපයන මූල්‍ය ආයතන වැදගත් තැනක් හිමි කරන හැමෝටම මේ කාඩ් පහසුකම් තියෙනවා මේ මේ ගෙවීම් කාඩ් මෙහිදී ගෙවීම් කාඩ් පත්‍ර හිමිවන්නේ වැදගත් ස්ථානයක් ගෙවීම් කාඩ් පත් යනු බැංකු සහ අනිකුත් මූල්‍ය ආයතන වල ගිණුම් පවත්වාගෙන යන පුද්ගලයන්ට ඔයගොල්ලෝ දන්නවා account holders අට බැංකුවක වෙන්න පුළුවන් මුදල් සමාගමක් වෙන්න පුළුවන් වෙනත් මූල්‍ය ආයතනයක් වෙන්න පුළුවන් ගිණුම් පවත්වාගෙන යන පුද්ගලයන්ට හෝ එම ආයතන වලින් අරමුදල්
ලබාගැනීමේදී නවීන තොරතුරු තාක්ෂණ ක්‍රමවේදයන්ට අනුව දේශීය හා ජාත්‍යන්තර වශයෙන් ගෙවීම් කිරීම සඳහා මුදල් නොවන මාධ්‍යයක් ලෙස ඒ කියන්නේ මුදල් නොවන මාධ්‍යයක් ලෙස මෙම ගෙවීම් කාඩ්පත් මගින් මහජනතාවට සහ ආර්ථික කටයුතුවල වැදගත් සේවා කිටුවේ. දැන් මේක මේ කෙටියෙන් මේ වාක්‍ය තුල හකුලවලා තියෙන්නේ ලොකු කතන්දරයක්. මොනවද? ගෙවීම් කාඩ්පත් යනු බැංකු සහ අනිකුත් මූල්‍ය ආයතන. ඒතර බැංකු කිව්වම දේශීය බැංකු වෙන්න පුළුවන්, විදේශීය බැංකු වෙන්න පුළුවන්, රාජ්‍ය බැංකු වෙන්න පුළුවන්, පෞද්ගලික අංශ බැංකු වෙන්න පුළුවන්. එතකොට ප්‍රාදේශීය වශයෙන් තියෙන බැංකු වෙන්න පුළුවන්. ලංකාව පුරාම තියෙනවා විදේශ බැංකුවල ශාඛාල්ලා ඒ හැමෝම. බැංකු සහ අනිකුත් මූල්‍ය ආයතන මුදල් සමාගම් වෙන්න පුළුවන්, අල්බත් සමාගම් වෙන්න පුළුවන් අනිකුත් මූල්‍ය ආයතන. බල ගිනුම් පවත්වාගෙන යන පුද්ගලයන් account holders රට හෝ එම ආයතන වලින් අර මුදල් ලබා ගැනීමේදී ඒගොල්ලන්ගේ මොනවාද funds fund transfer කරනවා වෙන්න පුළුවන්, funds withdraw කරනවා වෙන්න පුළුවන්, ඒ වෙල ලබා ගැනීම. නවීන තොරතුරු තාක්ෂණ ක්‍රමවේදයක්. ඔගොල්ලෝ දන්නවා අලුතෙන් මේ digital system එක මේ නවීන තොරතුරු තාක්ෂණ ක්‍රමවේදයට අනුව දේශීය හා ජාත්‍යන්තර වශයෙන් ගෙවීම් කිරීම සඳහා local payments කරන්නත් පුළුවන්, international payment කරන්නත් පුළුවන්. සඳහා මුදල් නොවන මාධ්‍යයක් ලෙස මෙම ගෙවීම් කාඩ්පත් මගින් මහජනතාවට සහ ආර්ථික කටයුතු වලට වැදගත් සේවා කිටුවේ. දැන් මෙහෙම මේ note එකේ මෙහෙම විස්තර කරාට ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ඇහුවොත් අහන්නේ මෙන්න මේ විදිහට. මේ ගෙවීම් කාඩ්පත් සම්බන්ධ පහසුකම් සේවා පහසුකම් වලින් සේවා සැපීමෙන් බැංකු විශාල වශයෙන් කාර්යක්ෂම ලෙස සහ තරංකාරීව වෙළඳපොලේ ඒ සේවාන් සපයනෝ. ඉන් මහජනතාවට සහ ආර්ථික කටයුතු වලට තියෙන ප්‍රතිලාභ මොනවාද? අන්න ඒ වගේ ප්‍රශ්න ඔයගොල්ලන් අහන්න. ඉතින් මේ කාරණා අපි මෙහෙම කතා කරාම ඔයගොල්ලෝ නිරන්තරයෙන්ම අවධානයෙන් ඉඳලා මේවා හරහා මහජනතාවට ඒ වගේම ආර්ථික කටයුතු වලට වැදගත් වෙන්නේ කොහොමද මේ ගෙවීම් කාඩ්පත් සේවාන් කියලා ඔයගොල්ලෝ තේරුම් ගන්න. මම අර පවර්පොයින්ට් එක ටිකක් කරා. කස්ටමර් ඉන්ඩිවිජුවල් කස්ටමර්ස් වලට කොහොමද වැදගත් වෙන්නේ? ඔවුන්ගේ කෑෂ් ෆ්ලෝ එක මැනේජ් කරන්න, ඔවුන්ගේ අවධානම් රහිතව ගෙවීම් කරන්න, ඒ වගේම සුරක්ෂිත ලෙස ගෙවීම් කරන්න, ඒ වගේම මේවා හදිසි අවස්ථාවකදී පාවිච්චි කරන්න, ක්‍රෙඩිට් කාඩ් වගේ එයාගේ ප්‍රයෝජනවත් තියෙනවා. ආර්ථික කටයුතු වලට වැදගත් වෙනවා. මොකද වේගවත් සුරක්ෂිතව ආරක්ෂාකාරී ලෙස කඩිනමින් සහ කාර්යක්ෂමව ගෙවීම් කරන්න. ඒ වගේම සුරක්ෂිතව ගෙවීම් කරන්න. දේශීය වෙන්න පුළුවන් විදේශීය. ඉතින් මේවා ආර්ථික කටයුතු වලට වැදගත් වෙනවා. ඉක්මනින් ගෙවීම් කරනවා කියන්නේ ඉක්මනින් පියවීම කරනවා කියන්නේ ආර්ථික කටයුතු වේගවත් වෙනවා. ඒතර වේගවත් වෙනවා කියන්නේ ආර්ථික සංවර්ධනයට, ආර්ථික ක්‍රියාකාරීත්වයට, ආර්ථිකයේ යම් කටයුතු වලට හොඳ තත්ත්වයක් උදා වෙනවා. ඒව තමයි කියන්න ඕනේ. එහෙම තමයි ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අහන්නේ. වැදගත් සේවයක් හිටුවේ. එනම් මුදල් භාවිතයේදී ඇතිවන ප්‍රායෝගික අපහසුතාවය ඔයගොල්ලෝ දන්නවා. දැන් මිලියන 10ක සල්ලි අරන් යන්නොත් එක නගරෙකින් ඉඳන් තව නගරයකට ට්‍රංක පෙට්ටියක වගේ දාගෙන, බෑග් එකක දාගෙන, වාහනයක පටවගෙන, ආරක්ෂාව දාගෙන, ආරක්ෂණ නිලධාරීන් තියාගෙන මොන තරම් අපහසුාවක් වෙන්න ඕන ගිනියන්නේ. ඒ අතර දැන් මේ වගේ කාලයක නම් මංකොල්ල කෑම්, මගදී පැහැර ගැනීම, ඒ වගේ අනාරක්ෂිත දේවල් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ ප්‍රායෝගික අපහසුතාවයන් තියෙනවා. මේ මගින් මග හරවා ගන්න පුළුවන්. මේ වගේ ගෙවීම් ක්‍රමවලින්, මේ කාඩ්පත් වලින්, ඒ වගේ ඒ ක්‍රම මගහරව ගන්න. එනම් මුදල් රැගෙන යාම, ඒවායේ ආරක්ෂාව වැනි ප්‍රායෝගික ගැටළු වලට මේ වගේ සාර්ථක විසඳුම් ලැබෙනවා. ඔයාලා දන්නවා මේ ඔයගොල්ලන් තේරෙනවනේ. එසේම මෙවැනි මාධ්‍යයන් හරහා ගෙවීමේදී සිදුවන වේගවත් බව සහ පහසුව නිසා දැක්කනේ මේක වේගෙන් වෙනවා. මේ පේමන්ට් ඇන්ඩ් සෙටල්මන්ට් වේගෙන් වෙනවා. සිස්ටම් වලින් නෙවෙන්නේ, වේගවත් සහ පහසුව කන්වීනියන්ට් නිසා ආර්ථික කටයුතු වලට සිදුවන දායකත්වය. මේක දායකත්වය කියලා හදාගන්න. ආර්ථික කටයුතු සිදුවන දායකත්වය වැදගත්කමක් හිමි කර ගන්නවා. දැක්කනේ දැන් දෙපැත්තරම මේකේ වාසි ප්‍රයෝජන කිව්වා. ආර්ථික කටයුතු වලට සහ ඉන්ඩිවිජුවල් කස්ටමර්ස් අතර. ඉතින් මෙහිදී සම්පත් ගලායම් සඳහා කඩිනම් වීම, ඒ කියන්නේ දායක වීම, සම්පත් ගලායම් සඳහා දායක වීම විශේෂණ. ඒ කියන්නේ සම්පත් ගලායනවා කියන්නේ සම්පත් එකතන නොතිබි තනින් තනට මාරු වෙනවා කියන්නේ ඒවයි යම් යම් ආකාරයේ ආර්ථික ක්‍රියාකාරකම් ආර්ථික කටයුතු වලට සම්මාදම් වෙනවා කියන්නේ. ඒ සම්මාදම් වීම හරහා යම් ආකාරයක ක්‍රියාස්ථාන් බිහි වෙනවා, ආදායම් උත්පාදනය වෙනවා, ඒ වගේම ආර්ථික කටයුතු වලට දායක වෙනවා, එයාදී දේවල් වෙනවා. ඒක තමයි කියන්නේ. ඒ නොව තමයි ඔයගලන්ට ප්‍රශ්නයක් ඇහුවොත් කොහොමද මේ ඉන්ඩිවිජුවල් කස්ටමර්ස්ලාට කොහොමද ආර්ථික කටයුතු වලට මේ ගෙවීම් කාඩ්පත් උපකරණ කියලා ලියන්න වෙන්නේ ඔය ආකාරය. ඒවා හරියට ඔළුවේ තියාගන්න අවශ්‍යයි. රයිට්. අරමුදල් පැවරුම්, ෆන් ට්‍රාන්ස්ෆර්ස්. ඒ කියන්නේ අරමුදල් එක ස්ථානකින් තව ස්ථානයකට, එක ගිණුමකින් තව ගිණුමකට, එක රටකින් තව රටකට ආදී වශයෙන් අරමුදල් පැවරීම සිදු වෙනවනේ. අරමුදල් පවරන වෙන අවශ්‍ය වෙනවා. යම් ආකාරයක ආර්ථික කටයුතු වලට, ආනයන අපරාධ කටයුතු වලට, දේශීය වශයෙන් නම් වෙන ගෙවීම් හා පේවීම් වලට අරමුදල් පැවරීම සිදු කරන්න අවශ්‍ය වෙනවා. එතන බැංකුව හෝ මූල්‍ය ආයතන අතර සිදු කරන ගෙවීම් වලදී සහ පියවීම් වලදී
විද්‍යුත් ක්‍රම භාවිතා කිරීමෙන් අරමුදල් පැවැරීම නිදාසන. ඒ කියන්නේ මේ අලුත් තාක්ෂණික මේවලම් පාවිච්චි කරලා මේ අරමුදල් පැවැරීම සිදු කිරීම. මේ සඳහා භාවිතා කරන ලබන ගෙවීම අපේම පද්ධති කීපයක්. දක්වලා තිබේ. අපි ඒවා දැන්ටම කතා කරලා තිනවා ටික ටික. අපි දන්නවා තත්කාලීන දල පියවීම පද්ධතිය. රියල් ටයිම් ග්‍රොස් සෙටල්මන්ට් සිස්ටම්. ඒක අපි යුව මිලියන 5ට වඩා වැඩි ගෙවීම් කරන්නේ මේ මේ යටතේ ලංකාව තුල ගෙවීම් පියවීම කරන්නේ ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කවුද ඒක වකීම් දරන්නේ කොහොමද ඒක ප්ලේ මේ ක්‍රියාත්මක වෙන්නේ ඔපරේෂන් පැත්ත ගොන අපි ටිකක් කතා කරලා තියෙනවා අපි දැන් ඉලක් ශ්‍රී ලංකා අන්තර් බැංකු ගෙවීම් ක්‍රයේ සුළු ගෙවීම් මිලියන 5ට වඩා අඩු වෙන බැංකු අතර ගෙවීම් පියවීම් කිරීම ශ්‍රී ලංකා ඉන්ටර් බැංක් පේමන්ට් සිස්ටම් ස්ටෙප් සිස්ටම් ඒකත් එක්තරා විදිහක අරමුදල් පැවරුම් ක්‍රමයක් ඊළඟට ජාත්‍යන්තර වශයෙන් කරනු ලබන අරමුදල් පැවරුම් අර මං කිව්ව ඉස්සෙල්ලා ස්විෆ්ට් කියලා ඒ තමයි තියෙන්නේ Society for Worldwide International Fund Transfer කියන වචන ටිකේ කෙටියෙන් අරන් තින්නේ SWIFT හරියට මේවා තේරෙනවා SWIFT කියලා අපි කෙටියෙන් කියනවා මේ SWIFT transfers එක සම්බන්ධවත් ඒ වගේම මේ ශ්‍රී ලංකා ඉන්ටර් බැංක් පේමන්ට් සිස්ටම් එක සම්බන්ධවත් ඒ වගේම රියල් ටයිම් ග්‍රොස් සෙටල්මන්ට් එක සම්බන්ධවත් සමස්තයක් වශයෙන් රට පුරාම ගෙවීම් පියවීම් පද්ධති සම්බන්ධ වගකීම් දරන නියාමනය යටතේ පනත යටතේ බලය ලැබිලා තියෙන ශ්‍රී ලංකා මහ බැංකුවේ ගෙවීම් හා පියවීම් දෙපාර්තමේන්තුවට එහෙම දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා මහ බැංකුව තුළ තියෙනවා. ඔවුන්ගේ නිරීක්ෂණය, ඔවුන්ගේ අධීක්ෂණය, ඔවුන්ගේ නියාමනය, ඔවුන්ගේ මඟ පෙන්වීම, ඔවුන්ගේ මාර්ගෝපදේශකත්වය හා ඔවුන්ගේ අනිකුත් මැදිහත් වීමත් තමයි ලංකාව පුරා මේ සීලු කඩු සිදු වෙන්නේ. අනිත් ආයතන මහ බැංකුවේ මේ ගෙවීම් හා පියවීම් දෙපාර්තමේන්තුවත් එක්ක මේ සම්බන්ධව සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ නිසා ඕගොල්ලන්ට මතක තියාගන්න ගසට පොත්ත වගේ මේ කිසිම දෙයකින් මහා බැංකුව බැහැර වෙන්නේ නැහැ මහා බැංකුවට වකීමක් තියෙනවා මහා බැංකුව මෙයාට සම්බන්ධ වෙනවා අනික් ආයතන සමග ඒ අනුව මේක සාමූහික ප්‍රයත්නයක් හැටියට තමයි මේක වෙන්නේ නමුත් මේකේ මඟ පෙන්වන්න ඒ වගේම මේකේ මෙහෙවන්න මේ කටයුතු විමර්ශනය කරන්න නිරීක්ෂණය කරන්න අධීක්ෂණය කරන්න ඒ ආදී සියලුම රෝල් එක කරන්නේ ශ්‍රී ලංකා මහා බැංකුව. ඒතර මේවා තමයි මේ විද්‍යුත් අරමුදල් පැවැරීමේ ක්‍රම. ඒ වගේම තෝගලන්ට අවබෝධයක් තියෙන අවශ්‍යම ඒවා අපි ඉස්සරහට සමහර අපිට කතා කරන අවස්ථා හම්බ වෙනවා. ඊළඟට මෙවැනි අරමුදල් පැවරුම් ක්‍රමවල වැදගත්කම වන්නේ මුදල් ආයි අරගම තමයි මුදල් භාවිතයේදී ඇතිවන ප්‍රායෝගික අපහසුතාවයන් වළක්වා ගැනීමට හැකිවීම. දැන්ටම අපි ඒක කතා කළා. මොනවද තියෙන ප්‍රැක්ටිකල් ඉෂුස් නේ? ලොකු පේමන්ට් එකක් පොඩි පේමන්ට් එකක් උනත් කරනකොට තියෙන ප්‍රායෝගික අපහසුතාවයන්. ඒවා වළක්ව ගන්න පුළුවන්. එනම් මුදල් භෞතික වශයෙන් රැගෙන යාම. ෆිසිකල් මුදල් අරන් යනවනම් ඒක ලොකු ප්‍රශ්නයක් නේ ආරක්ෂාවට කරදරයි. ඒවයි ආරක්ෂාව. එස්නා ගතවන කාලය සායකයන් පිරිලයක් යනවා. දැකිය. එමෙන්ම මෙවැනි ක්‍රමවේදයන් මගින් සිදුවන වේගවත් බව හා පහසු නිසා ආර්ථික කටයුතු වලට සිදුවන සම්පත් දායකත්වය විශාල වේ. දැන් අපි අර කාරණාම නැවත කතා කරනවා. අපි මීට කලින් කතා කරා. මොනවද? ඉන්ඩිවිජුවල් කස්ටමර්ස් අර ගන්දුණු කරන ලවාසි වෙන්නේ කොහොමද? ඒගොල්ලෝ වේගවත්ව, කාර්යක්ෂමව, විශ්වාසවන්තව සහ ඒගොල්ලන්ගේ කටයුතු ඉක්මනින් පහසුවෙන් කරන්න අවස්ථාව ලැබෙනවා ප්‍රායෝගික ගැටළු වලින් තොරව. ඒ වගේම ආර්ථික කටයුතු වලටත් මේ විදිහට දායක වෙනවා. මෙවැනි විධික්‍රම මගින් අරමුදල් විශාල වටිනාකම් වලින් සහ කුඩා ප්‍රමාණයන් ගෙවීමට පහසුකම් සලසා දෙනවා. ඔයගොල්ලෝ දන්නවා විශාල වටිනාකම් වලින් RTGS. කුඩා වටිනාකම් වලින් අපි දන්නවා ස්ලිප්ස් වගේ ක්‍රම වලින් ඒවා ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. එතකොට මම කියන්නේ මේක පැහැදිලි ඇති. ඊළඟට ජංගම මුදල්. මොබයිල් කෑෂ්. රයිට්? මම කියන්නේ තමයි අවසාන කොටස අපිට තියෙන්නේ. ඒයි මොබයිල් කෑෂ්. මේවා අපි නැවතත් කතා කරන අවස්ථා හම්බෙයි. මොබයිල් කෑෂ්. මේ දී සිදුවන්නේ ජංගම දුරකථන රහසිය තැන්පතු උපයෝගී කරගනිමින් ගෙවීම් කිරීමක්. නැතහොත් බැංකුව වෙත කලින් කරනු ලබන ගෙවීමක් කරා ජංගම ගිණුම් හරහා හෝ ඒ ආදි වශයෙන් මේ ගෙවීම් අපි අර කතා කරේ පවර්පොයින්ට් එකේ. ඔයගොල්ලන්ට මතකද? ලෝඩ් කෑෂ් ලෝඩ් කරගන්නවා. ලෝඩ් කරගෙන ඒක පාවිච්චි කරනවා එක එක දේවල් වලට ගෙවන්න. පොයින්ට් ඔෆ් සේල් වල ඒවා. එතකොට මේ මුදල් ප්‍රමාණය අඩු වෙනවා. නැත්තම් කස්ටෝඩියන් account එක කරා අපි කිව්වේ මූලික ක්‍රමය විස්තීර්ණ ක්‍රමය ඒ ආදි වශයෙන් විස්තර කරේ. ඒක තමයි මේ කියන්නේ ජංගම මුදල්. ඒ ආදි වශයෙන් ගෙවීම් කරන්න පුළුවන්. එතකොට මම හිතන්නේ අපි මේක සම්පූර්ණ කරා. මේක මේ කොටස ඉවරයි මම හිතන්නේ මේ ඒ කොටස. අපි මම හිතන්නේ ඒක ඕගලන්ට දැන් ඒ ඒ යම් ආකාරයකට තරමක් දුරට අපි මේ පාඩම ප්‍රමාණවත් ආකාරයට අපි කතා කරා. රයිට්? එතකොට මේ ගැන මම හිතන්නේ ඉතාල වැදගත්කම අනිත් පාඩනොත් එහෙම තමයි. ඉතාල වැදගත්කම ඕගොල්ලෝ අධ්‍යයනය කරන්න අවශ්‍යයි. රයිට්? අධ්‍යයනය කරන්න අවශ්‍යයි. අපි කතා කරේ මේ පාඩම ඊළඟට අපිට කතා කරන්න තියෙනවා මේ බලපත්‍රය මුදල් සමග මම ටිකක් කතා කරා මේවා විශේෂ කල්බත් සමාගම් කල්බළු ව්‍යාපාරල ස්වභාවය මේවා අපි කතා කරා මතකද ඔයගොල්ලන් ඩිගිටල් පාඩම් ගැන කල් බලපත්‍ර අධිකාරිය කතා කරා
ඒ වගේම බැංකු නොවන මූල්‍ය අතර මගින් ලබා දෙන අය පහසුකම් තැන්පත් පහසුකම් මේ ආදී දේවල් කතා කරා වුණාට මතක ඇති අපි ඒවා කතා කරා ඊට පස්සේ මම මේවා සමහර දේවල් මොනවාද ඒගොල්ලෝ කරන සේවාවන් කල්බදු රන් අය ආදිවාසීන් කුලිසින්නක් කර ඉඳලා අපි කතා කරා තැන්පත් පහසුකම් අපි කතා කරා මුල් දවස්වල අපි කතා කරා මතකයි රයිට් ත්‍රිගිරීමේ ගිනුම් අනිස්ථාවර තැන්පත් ගිනුම් විශේෂ තැන්පත් යෝජනා ක්‍රම ආදී වශයෙන් අපි ඒවා කතා කරා ඒකක බාර මේක අපි කොටස් වෙනද බල මාතෘකාවත් එක්ක අපි කතා කරන්නේ මේක අපි ඉතුරු කරලා තින්නේ මේක අපි කතා කරන්නේ නැහැ තාම අපි අද වෙලා තිබුණොත් කොටස් වෙනද බල සේවන් කතා කරනවා ඉතින් අපි කතා කරමු රක්ෂණේ පාඩමේ මම යම් තරමක් දුරට මේ කොටස මම හිතන්නේ රක්ෂණේ පාඩම මම මේ කොටස කතා කළාද මට කවුරු රෙස්පොන්ස් කරන්න රක්ෂණේ මේ කොටස කතා කරාද මේ මේ නෝට් එක ඇතුළේ තියෙන රක්ෂණේ කොටස කතා කරාද කවුරු රෙස්පොන්ස් කරන්න පාඩමත් එක්ක ඉන්නේ කවුරු රෙස්පොන්ස් කරන්න මම රක්ෂණේ මේ කොටස කතා කරා නෑ කතා කළේ නෑ නේද කතා කර මම මට මතකයි කතා කරේ නෑ වගේ මං ඉඳ තියලා තියෙන එක මෙන්නම කතා කරන්න යම් තරමක් දුරට මම හඳුන්වා දීමක් වයි කරා ඔගොල්ලෝ කතා කරන්න කියන්න මට අහනවා ඔගොල්ලෝ කතා කරනවා මට දැන් නම් ඇහෙන්නේ නැහැ හැබැයි කවුරුත් කතා කරන්නේ නැහැ කතා කරන්නේ නැහැ වැඩි ටික ප්‍රත්‍යක්ෂව කතා කරන්න තියෙනවා රක්ෂණේ කතා කරන්න තියෙනවා නේ රයිට් හරි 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 අපි රක්ෂණේ තියමු එහෙම හරි රයිට් ඊළඟට සාමාන්‍ය රක්ෂණේ ප්‍රාථමික අලෙවි කරුවන් මේක මේ වෙන පාඩමකට සම්බන්ධ එකක් පොඩි මාතෘකාවක් මේක ඒ කියන්නේ राज्य राज्य अलूत नोट हादनवालू नोट पर नोट साले कथा बैंक मूल्य व्यापार मेरी का कथा करा ये वर्ग मनोवाद कथा करा मेटी कथा करा अवधान कथा करा मेहूम अवधान नयावधान दोशीलता अवधान आदिवासी कथा करा मन मत का මෙන්න මෙතන තමයි අපි දැන් කතා කරේ ශ්‍රී ලංකාවේ ගෙවීමා පිරිවීම පද්ධතිය. දැන් මේ පාඩම තමයි අපි කතා කරේ අන්තිම ටික. දැන් මේ මේ තියෙන්නේ මේ අර්ථෙත් තියෙන එක නියාමන රාමුව. ඔය තියෙන්නේ අපි දැන් කතා කරා මහ බැංකුවේ කාර්යභාරය. එතකොට අන්තර් බැංකු ගෙවීම පද්ධතිය, තත්කාලනල ගෙවීම පද්ධතිය, පොදු විදුලි ප්‍රමේය ඔය ටික අපි දැන් කතා කළා. විදුලි මුදල්, ඉලෙක්ට්‍රොනික මුදල් පසුම්බිය, සංකීර්ණ ටෙලිනත් ගියා පොදු යාන්ත්‍රණය සයිබර් ආරක්ෂණ අවධානම ලංකා ක්ලියර් පෞද්ගලික සමාගම ආදී වශයෙන් ඒක අපි කතා කරා රයිට් අපි ඒකත් කතා කරලා තියෙනවා අර ඒකේ රක්ෂණයයි ප්‍රාථමික අලෙවි කරන ඒකක බාර ඒ ටික අපිට කතා කරන්න තියෙන මොකද මේ පාඩම් එක්කම අපි ඒක කතා කරමු එතකොට ඒක ඒකත් මම නැවත මතක් කරලා කරන්න මට ඒක අමතකුනොත් කවුරු හරි මතක් කරන්න ඕගොල්ලෝ ක්ලාස් එකේ ඉදිරියට ඉන්න අය ඒවා ඒ අදාළ පාඩම් එක්ක අපි කතා කරමු ඊළඟට मेक कथा करेवीमा पेवीम पद्धति संबंध मेन मे पाड़ मेक दमला तीन मेक हेमोम लिया हेमोट लीन मे पाड़ा दिग इन तीन दिग पाड़मा मेक अत्यावश्यम कथा करोक लभिले लो मट मट लभिल පාඩම ළඟ තියෙන නම් හොඳයි හැමෝගෙම. ඒවලා තියෙනවා මට මෙහෙන් දැනුනොත් කල මටත් මේල් එක ඇවිල්ලා තිබ්බා එව්වා කියලා ඔයගොල්ලන්ට. හැමෝටම ඒවලා ඇති. ලැබිලා ඇති. ඒ කියන්නේ එන්නේ මේ පාඩම. ජාතික ගෙවීම් යාන්ත්‍රණය හේවත් කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණය. National Payment Switch NPS. අර Common Cards and Payment Switch CCAPS. මේ වචනවල අකුරු ටික අරන් ඒක හදලා තියෙන CCAPS Common Cards and Payment Switch නැත්නම් NPS National Payment Switch ජාතික ගෙවීම් යාන්ත්‍රණය. දැන් මේ පාඩම අපි දැන් කතා කරන්න හදන්නේ මොකද මේ ගෙවීම් මා පීම් සම්බන්ධ එකටම කතා කරන්න ඕන. ඒකට පාඩම් කරද්දිත් ඔයගොල්ලෝ මේ notes ඔක්කොම එකට තියාගෙන එක එක අවස්ථාවේදී ගෙවීම් කරන්න. ඒතර ඔයගොල්ලන් පහසුයි ගොඩාක් ප්‍රශ්න වලට උත්තර මේවා ඇතුලේ තියෙනවා ඔයගොල්ලන්ගේ විභාගේ ආපු
එතකොට ඔයගොල්ලෝ නැවත ප්‍රශ්න පත්‍ර බලද්දි ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා ඒවට අදාළ ගොඩාක් පිළිතුරු ගොඩනගා ගන්න පුළුවන් මේ නෝට්ස් එකට තියාගෙන බලලා ඔයගොල්ලන්ට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් අපි ප්‍රශ්න අපිට ඉඳ තියෙන හැටි අපි ඉදිරි කාලේ සාකච්ඡා කිරීම කරනවා ප්‍රශ්න සාකච්ඡා කරනවා එතකොට බලමු මොකද කියලා ජාතික ගෙවීම් යාන්ත්‍රණය වේගවත් ආර්ථික වර්ධනයක් අත්කර ගැනීම සඳහා rapid economic growth right වේගවත් ආර්ථික වර්ධනයක් ඇති කර ගැනීම සඳහා මූල්‍ය ගන්ධනු කල්ට වේලාවට සිදු කිරීම ඉතා වැදගත් වන අතර ඔයගොල්ලෝ බැංකර්ස් හයිට දන්නවා financial transactions වේලාවට කෙරෙන්න ඕන නිසි වේලාවට කෙරෙන්න ඕන කඩිනමින් කෙරෙන්න ඕන සුරක්ෂිතව වෙන්න ඕන ආරක්ෂාකාරී වෙන්න ඕන විශ්වාසදායීව වෙන්න ඕන වේගවත් වෙන්න ඕන ඒ ඔක්කොම ඔයගොල්ලෝ දන්නවා ඒක තමයි කියන්නේ මූල්‍ය ගන්ධනු කලට වේලාවට සිදු කිරීම ඉතා වැදගත් අතර එම කටයුතු නිසි පරිදි සිදු කිරීම සඳහා කාර්යක්ෂම යාන්ත්‍රණයක් පැවතීම අත්‍යවශ්‍යයි මේ නිකන් කිව්වට මදි මේ දේවල් වෙන්න බොහොම efficient payment system එකක් mechanism එකක් තියෙන්න අවශ්‍යයි ඒක තමයි මූලික අවශ්‍යතාවය මෙහෙම ඒක වැදගත් වෙන ආර්ථික කටයුතු වල ඒක එහෙම එකක් තියෙන්න ඕන මිනිසුන්ගේ වෙනස් වෙන අවශ්‍යතාවයන් අපි දන්නවා මිනිසුන්ගේ අවශ්‍යතාවයන් දවසින් දවස දවසකට තුන සමහර වෙනස් වෙන්න පුළුවන් අවස්ථාන්ට අනුව ඔවුන්ගේ මූලික ගනුදෙනු සිදු කිරීම සඳහා බේසික් ට්‍රාන්සැක්ෂන්ස් මූලික ගනුදෙනු සිදු කිරීම සඳහා නව ගෙවීම් උපකරණ පේමන්ට් ඉන්ස්ට්‍රුමන්ට්ස් නව ගෙවීම් මා පියවීම් ක්‍රමවේදයන් ඒ වගේම පේමන්ට් ඇන්ඩ් සෙටල්මන්ට් සිස්ටම්ස් ආ පද්ධති ප්‍රොසෙසස් දිනෙන් දින බිහි වෙමින් පවතී ලෝක පුරාම මේ තාක්ෂණය දියුණුවත් සමග අලුතෙන් මෙවැනි නිමැවුම් මූල්‍ය නිමැවුම් ගෙවීම් මා පියවීම් ක්‍රම සහ පද්ධති දිනෙන් දින බිහිවීම පවතිනවා. ඒ අනුව පසුගිය දශක කීපය තුළදී මුදල් භාවිතයෙන් සිදු කරන ගනුදෙනු මෙන්ම මුද්‍රිත ලේඛන පදනම් කරගන්න සිදු කරන ගනුදෙනු වෙනුවට අපි දන්නවා මුදල් තමයි මුලින් භාවිත කරන්නේ ඊට පස්සේ මුද්‍රිත ලේඛන. ඒ කියන්නේ චෙක්පත්, විනිමය බිල්පත් ආදී වශයෙන් මුද්‍රිත ලේඛන. පදනම් කරගන්න සිදු කරන ගනුදෙනු වෙනුවට විද්‍යුත් ගෙවීම් ක්‍රමයන් ඉලෙක්ට්‍රොනික පේමන්ට් සිස්ටම් ප්‍රචලිත වීමක් දක්නට තියෙනවා. ඒක ඕගොල්ලෝ පේනවා, ඕගොල්ලෝ දන්නවා. මම ඒක අර මේ පවර් පොයින්ට් එකේ ඕගොල්ලන් පෙන්නවා RTGS ස්ට්‍රිප්ස් වගේ ඒවා කරද්දි කොයි තරම් දුරට ක්‍රමික වර්ධනයක් මේ ගනුදෙනු වල සිදු වෙනවද කියලා ලංකාව තුළ අර ග්‍රාෆ්ස් දාලා චාර්ට්ස් දාලා මම පෙන්නවා ඕගොල්ලන්ට. මතක ඇති. ඕගොල්ලේ පවර් පොයින්ට් එකේ තියෙනවා. ඒ බැලුවම පේනවා. ඒ තවදුරටත් 2013 න් පස්සට 14 15 18 දාන මැල් වෙනවා. තවදුරටත් ඒක වර්ධනය වෙලා ඇති. ලෝකේ පුරාම තත්ත්වය ඒකයි. ඒතර මේ වෙනකොට මේ සාමාන්‍ය සාම්ප්‍රදායික ගනුදෙනු කරන මුදල් භාවිතා කිරීම අනිකුත් මුද්‍රිත ලේඛන භාවිතා කරමින් කරන ගනුදෙනු වෙනුවට විද්‍යුත් ගෙවීම් ක්‍රමයේදී වර්ධනයක් ප්‍රජල් දීමක් දක්නට තියෙන එක ඕගොල්ලෝ දන්නවා. විශේෂයෙන් බැංකස්ටා එක දන්නවා නේ කොයි ආකාරන බැංකවල උනත් මේ ගෙවීම් පියවීම් සිදු වෙන්නේ කියලා. ඊළඟ විද්‍යුත් ගෙවීම් ශේෂ්ඨයේ වඩාත් ප්‍රචලිත ගෙවීම් ක්‍රම ලෙස ගෙවීම් කාඩ්පත්. අපි දන්නවා අපි දැන් ටික කලින් කතා කරා. ගෙවීම් කාඩ්පත්. ප්‍රචලිතම කරන ගෙවීම් කාඩ්පත් ආශ්‍රිත ගෙවීම් ක්‍රම ඒ වගේම අන්තර්ජාලය පදනම් කරගත් ගෙවීම් ක්‍රම ඉන්ටර්නෙට් පේමන්ට්ස් සහ ජංගම දුරකථන පදනම් කරගත් ගෙවීම් ක්‍රම දැක්විය මෙතන ක්‍රම තුනක් ගැන කියනවා හරියට මේ ඔළුවේ තියාගන්න ඕන කාඩ්පත් ආශ්‍රිතව ගෙවීම් කරනවා මිනිස්සු ඩෙබිට් කාඩ් වෙන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් වෙන්න පුළුවන් වෙනත් වර්ගයක් වෙන්න පුළුවන් ඒ වගේම අන්තර්ජාලය පදනම් කරගෙන ගෙවීම් කරනවා ගෙවීම් අපේම් කරනවා ඒ වගේම ජංගම දුරකථන පදනම් කරගෙන බැලන්ස් ඉන්ක්වරි වෙන්න පුළුවන් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් වෙන්න පුළුවන් මුදල් අරමුදල් මාරු කිරීම වෙන්න පුළුවන් ඒ වගේ වෙන්න පුළුවන් ඒ ආදී දේවල් කරනවා ඔය ක්‍රම තුනටම මේ ප්‍රචලිත වීම දක්නට තියෙනවා විද්‍යුත් ගෙවීම් ශේෂ්ත්‍රේ රයිට් මෙතන ක්‍රම තුනක් ගැන කියනවා කාඩ්පත් අන්තර්ජාලය ජංගම දුරකථන රයිට් ආර්ථිකයේ සිට විවිධ පාර්ශ්වකරුවන්ගේ ඔයගොල්ලෝ දන්නවා රටක ආර්ථිකයේ විවිධ පාර්ශ්වකරුවෝ ඉන්නෝනේ ඒ කියන්නේ නිෂ්පාදකයෝ ඉන්නවා බෙලන ව්‍යාපාරිකයෝ ඉන්නවා ගනුදෙනු කරුවෝ ඉන්නවා කස්ටමර්ස්ලා ඒ වගේම ආර්ථික ප්‍රබල තීරණ ගන්නයි ඉන්නවා පොලිසි ප්‍රතිපත්ති සම්පාදකයන් ඉන්නවා නියාමකයන් ඉන්නවා ඒ නොඑක් පාර්ශ්වකරුවෝ ඉන්නවා ආර්ථිකයේ ඒ පාර්ශ්වකරුවන්ගේ අවශ්‍යතාවයන් සපුරාලමි හැමෝගෙම වඩා කාර්යක්ෂම වූ ගනුදෙනු ක්‍රම හඳුන්වා දීම සඳහා වූ විවිධ උත්සාහයන්ගේ ප්‍රතිඵල ලෙස විවිධ ගෙවීම් ක්‍රම වර්තමානයේ ඉදිදකින් සිටින අතර විද්‍යුත් ගෙවීම් කටයුතු පරිවර්තනීය යුගයක් පසු කරමින් සිටින බව පෙන්눔 කරයි. ඔයගොල්ලෝ දන්නවා ඇත්තරම මේවයි අලුත් අලුත් ක්‍රමවේදයන් හඳුන්වා දෙමින් ඉදිරියට යamak තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ළඟදී ලංකා QR කෝඩ් එක හඳුන්වා දුන්නා. ගෙවීම් මා පේමන්ට් දෙපාර්තමේන්තුවේ මූලික වක්කීම් දරුවේ මේ දවස්වල රූපවාහිනී ඇඩ්වර්ටයිස්මන්ට්ස් යනවා. මුදල් වලින් ගෙවන්න ගියාම තියෙන ප්‍රායෝගික අපහසුතාවයන් පෙන්නමින් යම් යම් ඇඩ්වර්ටයිස්මන්ට්ස් වගේව රූප රාමු කෙටි චිත්‍රපටි වගේ පෙන්නමින් මේ අසල එක ප්‍රචලිත කරන්න උත්සාහ කරන මහ බැංකුවම වෙනවා. ඔයාලා දැකලා ඇති රූපවාහිනී ඔය
ටෙලිනාට්‍ය අතර සමාජ වඩාත්ම රූපහින් නරඹන වෙලාවල් වල ඒවා දානවා. ඒවන් ගිවිං ක්‍රම ඒකත් එක ක්‍රමයක්. අපි ඒ ගැනත් වෙනම පස්සේ කතා කරනවා. මොකද QR කෝඩ් එක කියන්නේ කියලා. අපි වෙනම කතා කරමු. අලුත් අලුත් අන්න අලුත් ප්‍රොඩක්ට් එක. අපිට හඳුනා දීලා අලුත් දෙයක්. ඒ වගේ අලුත් අලුත් දේවල් තව ඉස්සරහට එන්න පුළුවන්. එතකොට එහෙම පරිවර්තන යුගයක් කසු කරමින් සිටිනවා පෙන්නුම් කරනවා. ඕක තමයි අපේ මේ සටහනේ ආරම්භය. අපි මේ කතා කරන එකේ ආරම්භයක් ගන්නවා ඔය ඉයේ. රයිට්? දැන් ඔයගොල්ලෝ දන්නවා මේකේ තියෙන වැදගත්කම. අපි කලින් ටිකට් කතා කරා. කලින් පාඩමේ අවසාන කොටසේ මේක කතා කරා. කොහොමද මේක ප්‍රයෝජනවත් වෙන්නේ ගන්දුර කරුවන්ට ආර්ථික කටයුතු වලට සහ අද වෙනකොට මේ වගේ පරිවර්තන යුගයක් පසු කරමින් තමයි මේගොල්ලෝ ඉන්නේ මේ payment and settlement system සම්බන්ධ ආකාරයේ කටයුතු. රයිට්? ඊළඟට ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගන්ධන හා ජාතික ගෙවීම් යාන්ත්‍රණයේ ආරම්භය. මෙන්න මේක තමයි මේකේ අපි දැන් හිස්ටරි එක ටිකක් බලන්න ඕන. මේ මේ මේකේ මොකද්ද ආරම්භය කියන එක නේ. ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගන්ධන හා ජාතික ගෙවීම් යාන්ත්‍රණයේ ආරම්භය. මේකත් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න අවශ්‍යයි. ඒක තමයි අපි මෙතනින් කතා කරන්නේ. රයිට්? ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගෙවීම් කටයුතු පිළිබඳ අවධානය යොමු කිරීමේදී 1980 දශකයේදී දැන් අපි ඉන්නේ 2020ත් පහු ගලන්නේ 80 දශකේ. ඒ කියන්නේ මීට අවුරුදු 40කට ඉස්සර නේද? 80 දශකයේදී ශ්‍රී ලංකාවේ බැංකු ක්ෂේත්‍රයේ සිදු කරන ලද නව හඳුන්වාදී විද්‍යුත් ගන්ධන වල ආරම්භය ලෙස අපට සැලකිය හැකි වේ. ඒ කාලේ තමයි මේ විද්‍යුත් ගන්ධන වල මූලික ආරම්භය හැට MM දේවල් හඳුන්වා දීම සිදු වුණේ. ඒ අනුව 1986 ජූනි මාසයේදී ශ්‍රී ලංකාවේ වාණිජ බැංකු විසින් තම ගනුදෙනු කරුවන්ට මූල්‍ය ගන්ධන සුදු කිරීම සඳහා ස්වයංක්‍රීය ටේලර් යන්ත්‍ර ඔටෝමේටඩ් ටේලර් මැෂින් ATM ක්‍රමයේ හඳුන්වා දීම. ඒක තමයි මුල්ම හඳුන්වා මුල්ම මේ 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 ක්‍රමයට යන උත්සාහ කරන පළවෙනි උත්සාහය. ඕගොල්ලන් දන්නවද ස්වයංක්‍රීය ටේලර් යන්ත්‍ර ඔටෝමේටඩ් ටේලර් මැෂින් නයි ඉස්සෙල්ලාම ලංකාවට හඳුන්වා දුන්නේ බැංකුව. කාටද කියන්න පුළුවන්? සම්පත් බැංක්. රයිට්. කරේ. හරි. සම්පත් බැංකුව තමයි ඉස්සෙල්ලා. ඒක සෙට් කියලා කියව සම්පත් ඉලෙක්ට්‍රොනික ට්‍රාන්ස්ෆර් කියලා කිව්වේ සෙට්. ඒ කියන්නේ සෙට් කාඩ් කියලා කිව්වේ. දැන් අනිත් බැංකුවත් එහෙම අහන ඒගොල්ලෝ නමින් දැන් පෙට් කියනවා, කෙට් කියනවා, ඔහොම එකක නමින් කියනවා. කොමාරි ඉස්සෙල්ලා හඳුනන සම්පත් බැංක්. ඒගොල්ලෝ දන්නවා. රයිට්. දැනගන්න ඕන. රයිට්. ඒක එකක්. ඊළඟට විද්‍යුත් ගෙවීම් ක්ෂේත්‍රයේ සම්දිස්ථානයට හඳුනා දෙන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ආරම්භය. මෙම් පහසුකම් හඳුන්වා දීමත් සමග ගනුදෙනු කරුවන්ට එම යන්ත්‍රය හරහා තම ගිනුමෙන් මුදල් ආපසු ගැනීම හා ගිනුමේ ශේෂය පිරික්සීමට හැකියි. මම දැක්කනේ ආරම්භක අවස්ථාවේ පුළුවන් වුණේ මේ ATM එක හරහා ගිනුමෙන් මුදල් ආපසු ගන්න. ඒ කියන්නේ withdrawals කරන්න. එන් over the counter ගිහිල්ලා withdrawal form එකක් පුරවලා අත්සන් කරලා පොතත් එක්ක identity card එකත් එක්ක counter එකට දීලා පොලිමේ ඉඳලා ටිකක් වෙලාවක් අරගෙන ඒ වගේ ටිකක් එකට කියන්නේ කරදර වෙලා කරන්න ඕන දෙයක් ඒ කාලේ. එතකොට ඒක තමයි මුලින්ම තිබුණේ පරණ ක්‍රමේ. ඒ වෙනුවට මැෂින් එකෙන් සල්ලි ගන්න පුළුවන් වුණාම එතකොට මේ එක බැංකුවක් තමයි පටන් ගන්න. අනිත් බැංකුවත් ඊට පස්සේ මේක ක්‍රමයෙන් පටන් ගත්තා. මුදල් ආපසු ගැනීම පුළුවන් හා ගිනුමේ ශේෂය පිරික්සීම. එතකොට බැලන්ස් ඉන්කුවරි. දැන් කාඩ් එක ඇතුල් කරාම ඔයගොල්ලෝ දන්නවා ඔප්ෂන්ස් දෙකක් එනවා. දැන් නම් ගොඩක් එනවා. දැන් ගොඩක් එනවා. ඉස්සර ආවේ මොකද්ද? මොනවාද ඔප්ෂන් එක? බැලන්ස් එක බලන්නද? මුදල් ආපසු ගන්නද? එතකොට මේ දෙකෙන් Tamanට කැමති කිව්වම ඊට පස්සේ ඒක පෙන්වනවා ඒගොල්ලෝ. එකට යන්න පුළුවන් පීවර. දැන් නම් තියෙන ඔප්ෂන්ස් ගොඩක් නේ. ෆන් ට්‍රාන්ස්ෆර්, මිනි ස්ටේට්මන්ට්, එතකොට මොනවාද මේ මුදල් ආපසු ගැනීම, එතකොට බැලන්ස් ඉන්කුවරි ආදී ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේ ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඒ නමුත් මුල් අවස්ථාවේදී ඔය දෙක විතරයි. ආරම්භයේ මේ කියන්නේ නේ. ඊට පස්සේ ශේෂ පිරික්සීමට හැකි වේ. මෙසේ සංක්‍රීය ටේලර් යන්ත්‍ර හරහා සපයන සේවාවන් ක්‍රමයෙන් දියුණු වී අද වෙනකොට මේ ගොඩක් දුරට දියුණුවලා. අද වන විට ගන්නන කරවන්න ස්වයංක්‍රීය ටේලර් යන්ත්‍ර හරහා තම ගිනුමෙන් ඔන්න දැන් ලයිස්තෝ තියෙනවා. දැන් මේ වගේ තැන් වලින් ප්‍රශ්න අහලා තියෙනවා ඔයගොල්ලන් විභාගෙදී. මේ මොනවද මේ මේ ඔටෝමේටඩ් ටේලර් මැෂින් හරහා නැත්නම් මේ අලුත් ක්‍රමවේදන හරහා කරන්න පුළුවන් ගන්නන වර්ග මොනවද කියලා සමහරට අහන්න පුළුවන්. දැන් මේ දැන් අද වෙනකොට පුළුවන් මෙන්න මේවා. ගිනුමෙන් මුදල් ආපසු ගන්න පුළුවන්. ශේෂ පිරික්සීමට අමතරව මේ දෙකම කරන්න පුළුවන්. තම ගිනුම් අතර හා පූර්ව ලියාපදිංචි කළ ගිනුම් අතර කලින් ඒක දැනුවත් කරලා තියෙනවනේ තමන්ගේ ගිනුම් වෙන්න පුළුවන් ලියාපදිංචි කරපු ගිනුම් අතර අරමුදල් මාරු කිරීම ඒ වගේ චෙක්පත් ඇනවුම් කිරීම චෙක්පත් තැන්පත් කිරීම සහ බිල්පත් ගෙවීම බිල් පේමන්ට්ස් උත් කරන්න පුළුවන් ආදී සිදු කරන්න පුළුවන් ඒ වගේ තත්ත්වයකට අද වෙනකොට වර්ධනය වෙලා තියෙනවා. තවද ගන්ඳුන කරුවන්ට අමතර ගාස්තුවකට යටත්ව ඒ කියන්නේ එකට ගාස්තුවක් ගෙවන්න
වෙනත් බැංකුව නැත්නම් මූල්‍ය ආයතනයක ස්වයංක්‍රීය ටේල යන්ත්‍රයක් භාවිත කර තම ගිණුමේ ශේෂය පිරික්සීම සහ තම ගිණුමෙන් මුදල් ආපසු ගැනීමද කළ හැකි. අන්න ඒක තමයි අලුත්ම தත්ත්වය. ඒ කියන්නේ දැන් ඉස්සර දැන් ගිණුම් හිමියෙකුට කාඩ් එකක් තිබුණා තමන්ගේ බැංකුවේ තමන්ගේ මැෂින් එකකටම යන්න ඕන. තමන්ගේ බැංකුවේ මැෂින් එකකට යන්න සම්පත් කාඩ්යක් තියෙන සම්පත් බැංකුවේ බ්‍රාන්ච් එක සෙට් මේ සම්පත් ටේල මැෂින් එකකටම යන්න. නමුත් දැන් වෙනකොට ඒ කාඩ් එක තියන්නේ මේ පොදු යාන්ත්‍රණයේ ඉන්න බැංකුවකට ගිහිල්ලා लंका पे की स्टिकर इतने बिना बैंक मेषीन गाने कपेन आयकर एम गिरीक्षा मुदल गाने पूरा गंधुड़ कर श्रीलंका बिना बैंक मूल्य स्वयंक्रिय टेल बाविता तम गिनी गंधु कटेत क्रीमे වෙනත් බැංකුවක ට්‍රේල් යන්ත්‍රයක් භාවිත කරලා තම ගිණුමේ ගනුදෙනු කටයුතු කිරීමේදී ඊට අදාළ නිෂ්කාශන කටයුතු ශ්‍රී ලංකාව තුල සිදු කිරීම සඳහා යාන්ත්‍රණයක් 2013 ජූනි මාසය දක්වා නොදී දැන් මම කියන එක ඔයාලා තේරුම් ගන්න ඕන දැන් අපි මේ ඉතිහාසය කතා කරගෙන ඉන්නේ ක්‍රමිකව ට්‍රේල් මැෂින් පටන් ගත්තා මුලින්ම තිබුණේ බැලන්ස් ඉන්කෝර එකයි මුදල් විඩ්‍රෝ කරන එකයි විතරයි ඊට තවත් දේවල් ආවා ඒ දාලා පස්සේ අනිත් තමන්ගේ බැංකුවේ කාඩ් එක අරන් වෙනත් බැංකුවක මැෂින් එකකට ගිහිල්ලා වුණත් මේ ගන්දරු සිදු ක්‍රීම් කරන්න පුළුවන්. නමුත් ඒ කරද්දී බැංකු අතර වෙන නිෂ්කාශන කටයුතු. ඒ කියන්නේ එක බැංකුවකට ගිහිල්ලා මැෂින් එකට ගිහිල්ලා තව බැංකුවක කාඩ් එකක් අරන් ගිහිල්ලා ගන්දරු ගන්නවා. ඒතර මේ අතර අනිවාර්යෙන් ගෙවීම් පේවීම් මෙන්න මේ. මෙන්න මේ නිෂ්කාශන කටයුතු ශ්‍රී ලංකාව තුල සිදු කිරීම දා යාන්ත්‍රණයක් 2013 ජූනි මාසය දක්වා තිබුණේ නැහැ. ඒ ක්‍රම පටන් ගන්න තිබ්බට ඒ සෙටල්මන්ට් නිෂ්කාශන වෙන සිස්ටම් එකක් තිබුණේ නැහැ. එම නිසා ලංකාවේ මූල්‍ය ආයතන විසින් තම ගන්දරු කරවන්න ඉහතකී සේවාවන් ලබා දීමට ඊට අදාළ නිෂ්කාශන සේවාව ජාත්‍යන්තර ජාල සැපයුම් කරුවන් හරහා ලබා ගන්න අතර. ඒතර මේක ලංකාවේ මේ ක්‍රමවේද පටන් ගත්තට මේ නිෂ්කාශන කටයුතු සේවා කරේ ජාත්‍යන්තරව තියෙන ජාලයක් හරහා. ඒ සැපයුම් කරුවන් හරහා ලබා ගන්නාලද අතර එම මූල්‍ය ආයතන වලට ඒ සඳහා විශාල විදේශ විනිමය පිරිවැයක් දරීමට සිදු වෙනවා. ඒතර මේ බැංකු වලට ඒ සඳහා විශාල මුදලක් ඒ ජාත්‍යන්තර ජාල සැපයුම් කරුවන්ට ගෙවන්න ඕන. එහෙම ගෙවලා තමයි ඒ සේවාව ලබා ගන්න. ඒ අනුව ගනුදෙනුකරු වෙනත් බැංකුවක නැත්නම් මූල්‍ය ආයතනයක ස්වයංක්‍රීය ටේල යන්ත්‍රයක් භාවිත කරකොට ගනුදෙනුවක් සිදු කිරීමේදී ගනුදෙනුකරුට එස්නා වැඩි ගාස්තුවක් ගෙවන්න සිදු වෙනවා. අනිවාර්යයෙන් ඒක ඔයගොල්ලෝ තේරෙනවානේ. ඒතකොට ජාත්‍යන්තර ජාල සැපයුම් කරුවන්ගේ සේවාව ලබා ගන්නවා නම් ඒකේ වියදම අධික නම් ඒ අධික වියදම ඒ බැංකුව දරන්නේ නැහැනේ. අනිවාර්යයෙන් ඒ සේවාව ලබා ගන්න ගනුදෙනුකරු විසින් දරන්න. ඒතකොට එයාට වැඩි මුදලක් වැඩි ගාස්තුවක් එස්නා ගෙවන්න වෙනවා. ඒක ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මොකද්ද කියන්නේ කියලා. ඒක තමයි අපි පියවරෙන් පියවර කතා කරන් යන්නේ රයිට් මේ අතර ශ්‍රී ලංකාවේ ගෙවීම් කටයුතු යාවත් කාලින කිරීම අවශ්‍ය කිරීමට අවශ්‍ය නිර්දේශ සිදු කරමින් එම ශේෂ්ඨයේ දියුණුව සඳහා කටයුතු කරන ජාතික ගෙවීම් සභාව National Payment Council NPC ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගෙවීම් කටයුතු පුළුල් කිරීමේ අවශ්‍යතාවය පෙන්වා දෙන ලදී. ඒතර මෙන්න මේ ප්‍රතිපත්ති සම්පාදනයේදී වැදගත් තමයි මේ ජාතික ගෙවීම් සභාව श्री लंका विद्युत गेम प्रवर्धनीय बैंक गंधुर निष्काशन देशीय लंका गंधुर देशीय गंधुर तम अरमुद तत्कालीन बैंक गिनुमात्र हूमार लबादी तमंगे बैंक गिनुमात्र सिस्टम लबादी ශ්‍රීලංකා විද්‍යුත් ගන්ධන සඳහා පොදු ගෙවීම් කාඩ්පත් හඳුන්වා දීම සහ සංක්‍රීය ටේල යන්ත්‍ර විකුණුම්පල ගෙවීම යන මෙතන දෙකක් තියෙනවා සංක්‍රීය ටේල යන්ත්‍ර ඒ කියන්නේ ඔටෝමේටඩ් ටේල මැෂින්ස් ඒක එකක් විකුණුම්පල ගෙවීම යන්ත්‍ර ඒ කියන්නේ POS ඒ කියන්නේ පොයින්ට් ඔෆ් සේල් ටර්මිනල්ස් පොයින්ට් ඔෆ් සේල් ටර්මිනල්ස් කියන්නේ ඕගොල්ලෝ දන්නවා ඕගොල්ලෝ දැන් අපි හිතමු මොනවා හරි කඩේකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ ඩෙබිට් කාඩ් එක නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරලා ඕගොල්ලෝ පේමන්ට් එක කරනවා ඒකෝ ඒගොල්ලෝ අර මැෂින් එකට ඇතුල් කරලා ඒකෙන් ඒ මුදල් අඩු කර ගැනීම කරනවා. අන්න ඒ වගේ තැන්වල තමයි කියන්නේ POS point of sale terminals. ඒව තව කොටසක්. විකුණුම්පොළ ගෙවීම යන්ත්‍ර. අනෙක් පැත්තෙන් ස්වයංක්‍රීය ටේල යන්ත්‍ර තියෙනවා. තව පැත්තෙන් විකුණුම්පොළ ගෙවීම යන්ත්‍ර තියෙනවා. ඒ කියන්නේ විද්‍යුත් ගන්න සඳහා පොදු ගෙවීම් කාඩ් පතක් හඳුන්වා දෙයි. ඒ වගේම බැංකු ගිණුම් අතර හුමාරු කිරීමේ පහසුකම් ලබා දෙයි. ඔන්න ඔය කාරණා. හා ජංගම දුරකථන ආශ්‍රිත ගෙවීම් කටයුතු. ඒ කියන්නේ ජංගම දුරකථන ආශ්‍රයෙන් කරන ගෙවීම සම්බන්ධ කළාගේ පොදු යාන්ත්‍රණයක් පිළිතුරු පිළිබඳව අවධානය යොමු වන්නට ඉඩ මේ පොදු යාන්ත්‍රණයට ඇතුළත් වෙන්නේ මොන කාරණා ඔය කියපු ලයිස්ට් එකේ තියෙන කාරණා ඒක හොඳට තේරුම් ගන්න අවශ්‍යයි රයිට්
ඒ කාරණා ඇතුළත් පොදු යාන්ත්‍රණයක් පීරියන්ස් පිළිබඳ අවධානය යොමු වුණා මේ ජාතික සභාවේ ජාතික ගේම් සභාවේ මේ අදහසත් එක්ක right ඒ අනුව ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගේම් ශේෂ්ත්‍රයේ කටයුතු පුළුල් කිරීම සඳහා එක් කිරීම වෙන්න ඕන සදා කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් මාසිත පොදු ගෙවීම් යාන්ත්‍රණයක් අන්න දැකනේ ඒ කොමන් පේමන්ට් ස්විච් එක පීටීවීමට ජාතික ගේම් සභාව විසින් නිර්දේශ කළා අන්න ඒ අනුව මේ අවශ්‍යතාවය අඳුරගෙන මේ අවස්ථාවෙ දැකලා ජාතික ගෙවීම් සභාව මෙන්න මෙහෙම පොදු ගෙවීම් යාන්ත්‍රණයක් ওই කලින් කිව්ව ඒවා අතුලත් යාන්ත්‍රණයක් පීටීවීමට නිර්දේශ කළා 2010 වසරේ ශ්‍රී ලංකා මහා බැංකුවේ මුදල් 2010 අපි දැන් 2021 ඉන්නේ අවුරුදු 11කට පෙර වසර ශ්‍රී ලංකා මහා බැංකුවේ මුදල් මණ්ඩලය විසින් ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගෙවීම් කටයුතු පුළුල් කිරීමේ අරමුණින් පොදු ගෙවීම් යාන්ත්‍රණයක් පිහිටවීම අනුමත කරා. ඒතර මුදල් මණ්ඩලය තමයි බලයේ තියෙන්නේ ගෙවීම් මහා පීවීම් පනතනුව අපි ඒක ටිකක් දුරට කතා කළා මීට කලින් ඒ ලැබිච්ච නීතිමය බලතල අනුව මේ ගෙවීම් කටයුතු සම්බන්ධ ප්‍රතිපත්ති සම්පාදනය ඒ සම්බන්ධ අවශ්‍ය අරිතල පහසුකම් සම්පාදනය කිරීම එදා ප්‍රතිපත්ති මේ තීරණ ගැනීම සහ ඒ කටයුතු සඳහා අවශ්‍ය කරන වටපිටාව සකස්න බලයේ තියෙන්නේ මහා බැංකුවේ මුදල් මණ්ඩලය. එතන මුදල් මණ්ඩලය මේ පිහිටවීම අනුමත කළා. යාන්ත්‍රණයේ පිහිටවීම සඳහා අවශ්‍ය කටයුතු සම්පාදනය සඳහා ආර කියපු ලංකා ක්‍රිය පුද්ගලික සමාගම තෝරගත්තා. ඒක දැන් අපි ඒක ගැන පොඩ්ඩක් කලින් කතා කරානේ. ලංකා ක්‍රිය ප්‍රයිවට් ලිමිටඩ්. එතන මේක පිහිටවීම සඳහා අවශ්‍ය කටයුතු සම්පාදනය කරන් තෝරගත්තේ ලංකා ක්‍රිය පුද්ගලික සමාගම. ලංකා ක්‍රිය පුද්ගලික සමාගමේ අයිතිය ශ්‍රී ලංකා මහා බැංකුව හා ශ්‍රී ලංකාවේ වාණිජ බැංකු සතු වේ. දැන් මේක මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. මෙතන තනින් තන ලංකා ක්‍රිය ගැනත් කියවෙනවා. මේ පේමන්ට් කොමන් ස්විච් එක ගැනත් කියනවා. ඒකට ලංකා ක්‍රිය වෙන් කළ ප්‍රශ්නයක් ඇහුවොත් ඒකට ඕන කරුණුත් මේක ඇතුලේ තියෙනවා. ගෙවීම් පොදු යාන්ත්‍රණය ගැන කරුණු ඇහුවත් මොන මොන ගෙවීම් වර්ග දෙකට ඇතුළත් වෙන්නේ? කොහොමද ඒකේ ආරම්භය? කොහොමද ඒක තීරණය ආවේ? කවුද ඒක අනුමත කරේ ආදී කාරණා මෙතන තියෙනවා. ඒතර මේ ඕන දෙයකට උත්තර දෙන්න අවශ්‍ය කරුණු මේ සටහන ඇතුලේ ඔයගලන්ට තනින් තන ලැබෙනවා. මම හිතන්නේ ඒක ඔයගලන්ට පැහැදිලි ඇති. රයිට්. ඊළඟට ඊළඟ කොටස ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය විසින් කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් මාසිත පොදු ගෙවීම් යාන්ත්‍රණය. ඔන්න දැන් අපි කතා කරන මේ යාන් ශ්‍රී ලංකාවේ ජාතික ගෙවීම් යාන්ත්‍රණය ලෙස නම් කරන ලද අත. දැන් අපි මංක කලින් මහ බැංකුවට තමයි මේ සම්බන්ධ තීන්දුව తీරන ගැනීමේ බලය ගෙවීම් මා පීවීම් පන්තමකින් ලැබිලා තියෙන. ඒ අනුව මහ මුදල් මණ්ඩලය ශ්‍රී ලංකාවේ ජාතික ගෙවීම් යාන්ත්‍රණය නැෂනල් පේමන්ට් මෙකනිසම් ද නැෂනල් පේමන්ට් සිස්ටම් ක්ලියර් මේක හැඳින්වුවා. අතර ලංකා ක්ලියර් පුද්ගලික සමාගම ලංකා පේ ඔයාලා ලංකා පේ ස්ටිකර් එක තියෙනවා දැකලා දිනේ යන සන්නාමයට ඒ මූල්‍ය ශේෂයට හඳුන්වා දුන්නා. දැන් ඔනේ ඔය කොමන් ස්විච් එක ආවි ලංකා පේ කියලා ඔන්න ඔයා කරා. ඒක ඉතිහාසය ඔයගොල්ලෝ දැනගත්තා කොහොමද මේක ඉනිෂියේට් උනේ කොහොමද මේ අදහස ආවේ මොකද්ද මේකට ඇතුළත් වෙන කාරණා මොනවද මේකෙන් ලැබෙන සේවාවන් කවුද මේකේ වකිම් දරන්නේ කවුද මේ තීන්දුව ගත්තේ කවුද මේ ගැන ක්‍රියාකාරීව සහභාගී වෙන්නේ ඔපරේෂන් පැත්තේ වැඩ කරන්න කියන ඔක්කොම කරුණු දැන් ඔයගොලු සතුව තියෙනවා. මට මේක පැහැදිලියි. දැන් මට කියන්න කරුණා කරලා මේ වෙනකම් මේ කතා කරපු කාරණා පිළිබඳ ගැටලුවක් නැහැ නේ ඔයගලන්ට? මම පුළුවන් තරම් උත්සාහ කරනවා බොහොම පැහැදිලි ආකාරයෙන් උනාට පැහැදිලි කරන්න. මේකවත් වැඩි බවක් ගිසති එක්කෙනෙක් කිව්වා. එහෙනම් වැඩි බවක් තියෙනවා වේගය වැඩිද? මොකද ගොඩාක් දේවල් අපිට කතා කරන්න තියෙනවා ඉතින්. පොඩි කාලේ ඇතිනේ මාස කිහිපයක ඒ නිසා අපි වේගෙන් කතා කරන් යන්න ඕන. මම මේකේ මේ පෑදකේ උඩරේ උත්සාහය දරලා පුළුවන් තරම් මේ කතා කරන පුළුවන් දේවල් කතා කරන්න බලන්නේ. වේගවත් බව වැඩි කමක් තියනවද? මේ වෙනකන් කතා කරපු ප්‍රශ්නයක් නැහැ නේද? කොරෙස්පොන්ස් ගන්න කවුද? Yes or no? Message එක දාන්න. Type කරන්න right. යන්ද කියන්නේ speak on කරන්න දින්. Right. ගැටලුව නැහැ නේද? Up to now. හරිද? මම කවුද response කරන්නේ? මොකද කට්ටිය වැස්ස නිසා බොහොම මේ නිදිමත කටියෙන් දින්නේ. වහිනව හැමතැනම මෙහෙත් කළු කරගෙන තියෙන්නේ. හැමතැනම වහිනව වැස්ස. Right? කවුරුත් response කරන්නේ නැහැ. මං කියන එක ඇහෙනවද ඔයගලන්ට? ඇහෙනවද sir? Right okay. Right. හරි. අවර් එහෙම සම්බන්ධ වෙවි යන්න ඕන නැත්නම් මොකද මට මම මෙහි ඉඳන් කරන්න ඕනේ කියලා ඉඳන් හරි කොහෙන්ද නම් ඇහුම්කන් දෙන්නේ ඒක මම කිව්වේ රයිට් හරි ක්ලාස් එකේ තියෙන ජනවාරි එක්සෑම් තියෙන කට්ටියද නැත්නම් මැයි එක්සෑම් තියෙන කට්ටියද මොකද දැන් කරන ක්ලාස් එකේ ඔව් ජනවාරි එක්සෑම් නෙවෙයි නෑ ඔයගොල්ලන්ගේ එක්සෑම් ඉන්නේ මැයි වල ජූනි ඉතර වෙයි කියලා මට ඔෆිස් එකෙන් කිව්වා
සමහර මොකද දැන් මේ අපි යන්නේ තාම ජනවාරිනේ දැන් ඕගොල්ලන්ගේ සිලබස් කවර් කරන්න කොහොමත් අප්‍රේල් මැයි විතර වෙනවා මේ අනිත් ටිකන් එක. ඒතර ඕගොල්ලන්ගේ එක්සෑම් එක ඉන්නේ ඒක මේ මේ ජනවාරි එක්සෑම් එක යන්නේ කලින් විභාග දෙකක් මිස් වුණානේ මේ කොවිඩ් නිසා 2020 මාර්තු විභාගේ 2020 සැප්තැම්බර් විභාගේ ඒ දෙකම මිස් වෙච්ච නිසා ඒ ළමයින්ට මෙනුවෙන් තමයි මේ විභාගේ සැලසුම් කරලා තියෙන්නේ. දැන් ඕගොල්ලෝ මේ සර්කල් එකේ ලෙක්චර්ස් දැන් සම්බන්ධ වෙන අය ඒගොල්ලන්ගේ විභාගෙන්නේ මේ දැන් මට අද කිව්වේ නම් ජූනි විතර වෙන්න පුළුවන් කියලා. සමහර කොමත් අවුරුදු නම් පහ වෙනවා අප්‍රේල් මැයි පහ වෙනවා කොමට. මොකද මේ අපිට මේ මේ කාලේ තියෙනත් ඔන්නේ මේ මේ පාඩම් ඉවර කරන්න ඕනේ. පටන් ගත්තත් අපි පරක් වෙලානේ. ඒ නිසා ඕගොල්ලෝ ඒකන කලබල වෙන්න එපා. ඕගලන්ට ඒ හොඳට සංවිධානය වෙන්න පාඩම් කරන්න සූදානම් වෙන කාලේ තියෙනවා. රයිට්. හරි හැබැයි එකම දේ තියෙන්නේ මම කරුණා කරලා ඉල්ලනවා ඕගලන්ට නිකන් ආවට ගියාට මේ ඔන්ලයින් ක්ලාසස් වල එන්න එපා. ඩිගටම සම්බන්ධ වෙලා ඉන්න. අපි දැන් මේ අසල රිවිෂන් යනවා අනිත් විභාගෙ ලියන ළමයින්ට. පුළුවන් නම් රිවිෂන් ඕගොල්ලෝ නෙමෙයි විභාගෙ ලියන ළමයි ඉන්න රිවිෂන් වලට හැම සම්බන්ධ වෙන්න කියන්නේ. මොකද ඒක වැදගත්. ප්‍රශ්න කතා කරනවා සාකච්ඡා කරන හැම විෂයකම. ඒක වැදගත් වෙනවා. මොකද රිවිෂන් ක්ලාසස් තියෙනවා වෙනම මම හිතන්නේ ගේවිමක් කරන්න ඕන. මේ අසල ඒකත් ඔන්ලයින් කරනවා. එතකොට ඕගොල්ලන් එක්සෑම් එක ගන්නේ කොහොමත් මයි පහුවෙලා. රයිට්. හරි. එතකොට ජාතික ගේම් යාන්ත්‍රණය සංයු අපි බලමු. ලංකාවේ සන්නාමය අර්ථයේ මේ මූල්‍ය ශේෂ්ඨ හඳුනා දුන්න අපි හිතන එකක් කතා කරා. රයිට්. ඊළඟට බලමු. ජාතික ගේම් යාන්ත්‍රණය සංයුතිය. මේකේ කොහොමද සංයුතිය කියලා බලමු. කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණය කාඩ්පත් අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණය අන්තිම අපි දැන් උඩ කතා කරානේ අන්තර්ජාලය වෙන පුළුවන් දුරකථන වෙන පුළුවන් යාලි උපයාන්ත්‍රණ පහකින් සමන්විත වේ මේක මේ යටතේ මේ යාන්ත්‍රණයේ යටතේ උපයාන්ත්‍රණ පහක් තියෙනවා බලමු මොනවද 1 සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගෙවීම් යාන්ත්‍රණය common ATM switch CAS කියන්නේ common ATM කියන එකෙන් ඒ අරන් තියෙනවා switch කියන එකෙන් එසා CAS. ඒතර CAS කියලා කෙටියෙන් ලියන්න આવුත් common ATM switch. මේක සිංහලෙන් දෙයි. සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගේම. ඒතකොට ඔයගෙව සමාන ලකුණු පහකට අහලා තිනවා ඔයගොල්ලන්ගේ. ඔය විස්තර කරන්න. නැත්නම් කෙටි සටහන් ලියන්න. පැහැදිලි කරන්න. ඒ වගේදල් විභාගෙදී අහනවා. ඒතර මේවා ගැන හැම එකක් ගැන ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් තියෙන්න අවශ්‍යයි. ඒකේ කොටස් පහෙන් පළවෙනි කොටස ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගෙවීම් යාන්ත්‍රණය common ATM switch 2 විද්‍යුත් අරමුදල් පැවරීම සඳහා වූ පොදු යාන්ත්‍රණය common electronic fund transfer switch ඒකට කියනවා CEFTS CAS කියන්නේ එකක් CEFTS කියන තව ඒවා වෙන් වෙන් අඳුර ගන්න ඕන විද්‍යුත් අරමුදල් පැවරීම සඳහා වූ පොදු යාන්ත්‍රණය අරක common ATM switch එක right 2 ওই දෙකයි තමයි ඊළඟට තොන විකුණුම්පල ගෙවීම් යන්ත්‍ර සඳහා වූ පොදු යන් මම කලින් කිව්ව point of sale common point of sale switch POS ඔයගොල්ලෝ දන්නවා food city වෙන්න පුළුවන් කාගිල්ස් වෙන්න පුළුවන් ආර්පිකෝ වෙන්න පුළුවන් වෙනත් shopping mall වෙන්න පුළුවන් ලොකු සාප්පු සංකීර්ණ ඒවයි හැමතැනම මේ point of sales දැන් කුඩා කඩවලක් තියෙනවා ගොඩක් ලාට ඒතර ඒගොල්ලෝ machine එක හරහා ක්‍රීම් කරනවා අන්න ඒ වගේ තැන් ඒ විකුණුම්පල ගෙවීම් යන්ත්‍ර සඳහා වූ පොදු යාන්ත්‍රණය තව එකක් එතන තව උපයාන්ත්‍රණයක් 3 4 ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර සඳහා වූ ස්වංක්‍රීය ගෙවීම් යන්ත්‍ර නොමැති සහභාගීත්ව ආයතන සඳහා වූ හවුල් ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර සේවා යන්ත්‍ර මෙහෙම එකක් තියෙනවා. ඒ කියන්නේ ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර සඳහා වූ ස්වංක්‍රීය ගෙවීම් යන්ත්‍ර නොමැති. එහෙම බැංකු තිබුණා. තියෙනවා සමහරකට මූල්‍ය ආයතන තියෙන බල සමහර මුදල් සමාගම් සමහර බැංකු පවා එහෙම තියෙන්න පුළුවන්. ඒගොල්ලන්ට නමුත් ඒගොල්ලොත් මේ සිස්ටම් එක ඇතුලේ රන් වැඩ කරන්න ඕන නිසා ඒගොල්ලන්ට එහෙම නොමැති සහභාගීත්ව ආයතන සඳහා හවුල් ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර සේවා යන්ත්‍රයක් තියෙනවා. shared atm switch SAS අරක common එක CAS shared atm switch එක SAS right එහෙම එකක් තියෙනවා ජංගම දුරකථන ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණය common mobile switch ඒ කියන්නේ CMOBS common mobile switch common කියන එකෙන් CMO mobile කියන එකෙන් C එක mobile කියන M O BS switch එක common mobile switch එක. ඔය උපයාන්ත්‍රණ පහ තමයි මේක යට තියෙන්නේ. මේ මොකක්ද මේ පහ මොකටද ආයි තියෙන්නේ? මේ පහ තියෙන්නේ අන්නර කිව්ව ජාතික ගෙවීම් යාන්ත්‍රණයේ තියෙන උපයාන්ත්‍රණ පහ. පොදු ගෙවීම් යාන්ත්‍රණය ඒ කියන්නේ යට තියෙන උපයාන්ත්‍රණ පහකින් සමන්විතයි. මම හිතන්නේ ඒක ක්ලියර්. අපි මේවා වෙන වෙනම කතා කරනවා. මෙම යාන්ත්‍රණ මගින් විවිධ වූ විද්‍යුත් ගෙවීම් ක්‍රම හරහා ගන්දුන කරුවන්ට හා මූල්‍ය ආයතන වලට
ගෙවීම් පහසුකම් සැලසීමට ලංකා ක්ලියර් පුද්ගලික සමාගම බලවයි. ඒ කියන්නේ මේ සම්පූර්ණ මේවා සම්බන්ධ කටයුතු මෙහෙවන්නේ ඒ සම්බන්ධ කටයුතු මේ වලට ඔපරේෂනල් පැත්තට සහභාගී වෙන ලංකා ක්ලියර් පුද්ගලික සමාගම. එතකොට ගන්ඳුන කරුවන්ට හා මූල්‍යයන්ට ගෙවීම් පහසුකම් සැලසීම දෙපැත්තටම කස්ටමර්ස්ලට මූල්‍යයන්ට සැලසීම සමාගම බලාපොරොත්තු වෙන්නේ. ඊළඟ යාන්ත්‍රණයේ සමාජිකත්වයේ ලබා ගැනීම. ඊළඟ ඒ තමයි ඊළඟ පියවර. අපි ඊළඟට ඒක කතා කරමු. යම් මූල්‍ය ආයතනයක් මෙම කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් මාසෙද පොදු යාන්ත්‍රණේ ඕන මූල්‍ය ආයතනයක් බැංකුවක් වෙන්න පුළුවන් දල් සමාගමක් හෝ වෙනත් මූල්‍ය ආයතනයක් මෙම කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් මාසෙද පොදු යාන්ත්‍රණේ ඒ උපයාන්ත්‍රණේ සමාජිකත්වයේ ලබා ගැනීම සඳහා සම්පූර්ණ කළ යුතු මූලික තාක්ෂණික අවශ්‍යතා තියෙනවා ටෙක්නිකල් රික්වයර්මන්ට්ස් තියෙනවා ෆුල්ෆිල් කරන්න ඕන ඒ නිකම් බෑනේ අපි කැමති කොමන් ස්විච් එකක් දෙන්න කිව්වොත් බෑ ඒගොල්ලන්ට ඒ සඳහා අවශ්‍ය කරන යටිතල පහසුකම් ඒ කියන්නේ කම්පියුටර් සිස්ටම් එක පද්ධතියක් තියෙන්න ඕනේ. ඒක නිකන් සාමාන්‍ය පද්ධතියක් නෙවෙයි වැඩි දියුණු කළ මේ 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 යාන්ත්‍රණයට සම්බන්ධ විය හැකි මට්ටමට ගැලපෙන පද්ධතියක් වෙන්න ඕනේ. ඒක තමයි තාක්ෂණික අවස්ථා තියෙනවා. මේදී මේ යාන්ත්‍රණය හරහා ගන්ඳුන කරුවන්ගේ තොරතුරු හුවමාරු වන බැවින්. ඊට පස්සෙම මෙවැනි යාන්ත්‍රණයකදී සිදුවෙන දේක් තමයි ගන්ඳුන කරුවන්ගේ එක එක මූල්‍ය ආයතන වල. මොකද හැමෝම කොමන් ස්විච් එකක් වුණාම හැමෝම පාවිච්චි කරනවා එක එක බැංකුවල එක එක මූල්‍ය ආයතනවල එක එක මුදල් සමාගම් වල ගනුදෙනු කරවන්නේ තොරතුරු හුමාරු වෙනවා. දැන් ඒවායේ ආරක්ෂාව සම්බන්ධයෙන් අන්න එක තමයි වැදගත්. යාන්ත්‍රණයේ මෙහෙයුම් ක්‍රියාකරු ලෙස ලංකා ක්ලියර් සමාගම විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. මේවයි සිකියුරිටි එක, සේෆ්ටි එක, මේ ইনফরমේෂන් වල, මේ තොරතුරු වල, මේ ගනුදෙනු වල, මේ මේවයේ තියෙන සේෆ්ටි ගැන විශේෂ අවධානයක් මේ ලංකා ක්ලියර් යොමු කරලා. ඒ අනුව උපයාන්ත්‍රණයක සමාජිකත්වය ලබා ගැනීම සඳහා අදාළ ආයතනයේ ඒක බැංකුවක් වෙන්න පුළුවන් ඒක මුදල් සමාගමක් වෙන්න පුළුවන් ඒක වෙනත් මූල්‍ය ආයතනයක් වෙන්න පුළුවන් විශේෂ බැංකුවක් වෙන්න පුළුවන් කවුරුනත් ඒ මූල්‍ය ආයතනය ලංකා ක්ලියර් පුද්ගලික සමාගම සමග ගිවිසුමකට එළවෙන්න ඕන ඇග්‍රීමන්ට් එකකට එන්න ඕන ඒගොල්ලෝ එක්ක ඇග්‍රීමන්ට් එකක් අස්සම් කරන යම් ආයතනයක් මෙම කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු යාන්ත්‍රණයේ උපයාන්ත්‍රණයක සමාජිකත්වයේ ලබාගත් පසුව එම යාන්ත්‍රණයේ සුමට ක්‍රියාකාරීත්වය හා තොරතුරු වල ආරක්ෂාව සහතික කිරීම සඳහා අනුගමනය කළ යුතු පද්ධති රීති සිස්ටම් රූල්ස් පද්ධති රීති ලංකා ක්ලියර් පුද්ගලික සමාගම විසින් හඳුන්වා දීලා තියෙනවා එලි දක්වලා තියෙනවා එතන එම ගිවිසුම් මහා පද්ධති රීති මගින් ජාතික ගෙවීම් යාන්ත්‍රණයේ හරස් දෙන ගන්ඳුනු කටයුතු වල සුරක්ෂිතභාවය හා යාන්ත්‍රණයේ සුමට ක්‍රියාකාරීත්වය බලාපොරොත්තු වේ. දැන් ඔන්න ඔතන වැදගත් දෙයක් ඔයගලන්ට කියන්න මේ නෝට් එක මම කියවන යන්නකට අමතරව දැන් බලන්න මෙහෙම යාන්ත්‍රණයක් තිබුණට මදි ඒකේ ගන්ඳුනු කරුවන්ගේ තොරතුරු ඒ වගේ මේගොල්ලන්ගේ තොරතුරු වල ආරක්ෂාව ගන්ඳුනු වල ආරක්ෂාව තියෙනවා. ඒකට සමාගම සහ ලංකා ක්ලියර් සමාගම සහ අදාළ මූල්‍ය ආයතන ගිවිසුමකට එනවා. ඒ වගේම මේ සිස්ටම් රූල්ස් ඒ පද්ධති ලංකා ක්ලියර් හඳුනා ඒවාට ඒගොල්ලෝ කම්ප්ලයි වෙන්න ඕන, අනුකූල වෙන්න ඕන, අනුගත වෙන්න ඕන. කවුද මේ මූල්‍ය ආයතන? ඒක මෙන්න මේ ආකාරයට තමයි මේ මේ වැඩපිළිවෙල හරහා තමයි අන්නර අපි කලින් කතා කරපු මේ කලින් පාඩමේ සයිබර් සිකියුරිටි රිස්ක් එක. ඒ කියන්නේ ඒකට කියන්නේ මේ අවදානම සයිබර් රිස්ක් එක මේ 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 වගේ තාක්ෂණත් එක්ක වැඩ කරන දේ දෙන අවදානම අවම කරන්න කටයුතු කරලා තියෙනවා. ඒකට ඕගොල්ලන් ප්‍රශ්නයක් ඇහුවොත් කොහේ හරි තනක විභාගයේ ලකුණු පහකට නැත්නම් ආදි වශයෙන් මෙවැනි තත්ත්වයක් යටතේ මෙවැනි ගෙවීම් යාන්ත්‍ර වල වැඩ කරද්දී නැත්නම් ගෙවීම් පිරීම් කරද්දී ඇතිවන අනාරක්ෂිතභාවය නැත්නම් සයිබර් රිස්ක් එක සයිබර් සිකියුරිටි රිස්ක් එක අවම කරන්න ගත හැකි ගත යුතු හෝ නැත්නම් ගනු ලැබූ ක්‍රියාමාර්ග මොනවාද කියලා ගියොත් ඔන්නෝවා ලියන්න පුළුවන්. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මූල්‍ය ආයතනය ලංකාවේ නම් ඒ ගන්ඳුන වල සම්බන්ධ උපයාන්ත්‍රණයට සම්බන්ධ මූල්‍ය ආයතනය අනිවාර්යෙන් ලංකා ක්‍රියා සමාගම සමග ගිවිසුමකට එන්න ඕන. ගිවිසුමෙන් ඕගොල්ලෝ ඕම් බැඳිලා ඉන්නවා. ඒකේ තියෙන සුරක්ෂිතභාවය, ඒ වගේම කාර්යක්ෂමතාවය, ආරක්ෂාව, තොරතුරු වල ආරක්ෂාව සහ ඒ දේවල් රකින්න. ඒ වගේම පද්ධති රූල්ස්, සිස්ටම් රූල්ස් රීති මගින් ඕම් බැඳෙනවා. අනිවාර්යෙන් ඒවා පිළිබඳ ආරක්ෂාව ජාතිය මේ ගිවිසුම් යාන්ත්‍රණය සුමට ලෙස ක්‍රියා කරන්නත් ඒ වගේ ආරක්ෂාවටත් ඒව යහපත් ආකාරයෙන් සුමට ආකාරයෙන් ක්‍රියාත්මක වීමට වාක්‍යෙම හැමෝටම තියෙනවා. අනේ ආකාරය තමයි මේවා තියෙන මේ අවධානම අඩු කරලා දෙන්නේ. මම ඒක අර සයිබර් සිකියුරිටි රිස්ක් එක කියලා කලින් පොඩ්ඩක් මේ දේවල් මෙහෙම ඇතුල් කරේ. මොකද දැන් ඕගොල්ලන්ට ඊට පස්සේ මේක තේරෙනවා මොකද්ද මේ වෙන්නේ කියන එක. මේ වගේ හැම පැත්තකම අවධානම් තියෙන ඒවා අවම කරන්නත් දැන් මම ක්‍රියාමාර්ග උපරිම ආකාරයෙන් මේවා තුල අරගෙන තියෙනවා. ඒක මම හිතන්නේ පැහැදිලි ඇති. ඒක පැහැදිලි නේද ඕගොල්ලන්ට? ක්ලියර් නේද? ක්ලියර්. Clear to all. හරිද?
අර කවුද රෙස්පොන්ස් කරන්නේ මේකේ වැඩිද කියන්නෙත් නැහැ අඩුද කියන්නෙත් නැහැ රයිට් අදතර මං කියන එක ඇහෙනවද කියන්නේ ඇහෙනවද මං කියන එක ඒ කියන්නේ රයිට් ඇහෙනවද හරි රයිට් මං හිතනවා මේ ඇහෙනවද හරි රයිට් හරි ग्रहण कर विद्युत සංක්‍රීය ටේලයන් සඳහා වූ සංක්‍රීය ගෙවීම් යාන්ත්‍රණය නොමැති සහභාගීත්ව ආයතන සඳහා වූ හවුල් සේවා යාන්ත්‍රණය මෙහෙයුම් කර 2015 දී ආරම්භ කරනයි. ඔන්න ඔය දෙක එකක් 2013 අන්ත එක අනිත් ඒවා විද්‍යුත් තරම පැන සඳහා වූ පොදු යාන්ත්‍රණය සහ සංක්‍රීය ටේලයන්ත සංක්‍රීය ගෙවීම් යාන්ත්‍රණය නොමැති සහභාගීත්ව ආයතන සඳහා වූ හවුල් සේවා යාන්ත්‍රණය. ඒ දෙකත් 2015 දී පටන් ගත්තා. අනිකුත් යාන්ත්‍රණ එනම් ජංගම දුරකථන ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණය සහ විකුණුම්පොළ ගෙවීම් යන්ත්‍රාව පොදු යාන්ත්‍රණය ආරම්භ කිරීම සඳහා අවශ්‍ය කටයුතු සම්පාදනය කරමින් සිටී. මේ නෝට් එක හදන කාලේ තිබුණා දැන් ඒක වෙනම අපි කතා කරන්න ඕන කොහමද අර දෙක අර තුන එකක් 2013 අනිත් දෙක 2015 ආරම්භ කළා. දැන් බලමු අපි එක එක බලමු. ඔන්න දැන් අපි එනවා ඒකේ පළවෙනි එකට මොකද්ද? සංක්‍රීය ටේලර් යන්ත්‍රාංශ සේවා සඳහා පොදු ගෙවීම් යාන්ත්‍රණය CAS Common ATM Switch. හරිද? දැන් විභාගෙදි සමහර දේවල් අහද්දි සිංහලෙන් අහලා අපි මේ කියලා තියෙනවා ඒක සමහර ඉංග්‍රීසි වචන වරහන් ඇතුලේ අතුළු කරන දේ ඔයගොල්ලන්ට ටග් ගාලා ග්‍රහණය කරන්න පුළුවන් මොකද්ද මේ අහන්නේ කියලා. සමහර සිංහල වචනේ දැක්කම ටිකක් පොඩ්ඩක් නොපැහැදිලි කමක් ආවත් ඉංග්‍රීසි වචන නම්මම දැක්කම ඔයගොල්ලන්ට ඒක තේරුම් ගන්න ඕනේ. Common ATM Switch CAS සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගෙවීම් යාන්ත්‍රණි. රයිට්. ජාතික ගෙවීම් යාන්ත්‍රණේ උපයාන්ත්‍රණ අතරින් ප්‍රථමයෙන්ම මෙහෙයුම් කටයුතු ආරම්භ කරන ලද ඒ කියන්නේ 2013 ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගෙවීම් යාන්ත්‍රණය මගින් ඊට සම්බන්ධ වන මූල්‍ය ආයතනවල ඒ කියන්නේ member institutions ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර පොදු පසුබිමක අතර ගෙනෙමින් ඒ කියන්නේ ඔක්කොම මේ ATMs common switch එකකට ගේනවා ගෙනෙමින් එම යාන්ත්‍රණයේ සමාජිකයන් අතර ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර පොදුවේ භාවිතා කිරීමේ හැකියාව ලබා දෙනු ලබයි. ඒ කියන්නේ මේකෙන් මේක කියන්නේ කිව්වට මදි මේක මොකද්ද කියන්නේ කියලා ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ. මේ පළවෙනි වාක්‍යයෙන් කියන එක ජාතික ගෙවීම් යාන්ත්‍රණයේ උපයාන්ත්‍රණ අතරින් ප්‍රථමයෙන්ම මෙහෙයුම් කටයුතු ආරම්භ කරන ලද මේ මේ සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත පොදු යාන්ත්‍රණය මගින් ඊට සම්බන්ධ වන මූල්‍ය ආයතනවල සංක්‍රීය ටේලර් යන්ත්‍ර පොදු පසුබිමක් අතර ගෙනෙමි. එම යාන්ත්‍රණයේ සමාජිකයන් අතර සංක්‍රීය ටේලර් යන්ත්‍ර පොදුවේ භාවිතා කිරීමේ හැකියාව ලබා දෙනු ලබයි. මම මේක ඔයගොල්ලන්ට මම බෝඩ් එකේ ඇඳලා පැහැදිලි කරලා පෙන්නන්නම්. ඔයගොල්ලෝ පොඩ්ඩක් ඒක අවධානය යොමු කරන්න රයිට්. මම බෝඩ් එකේ ඇඳලා පෙන්නනවා ඔයගලන්ට මොකද්ද මේ කියන්නේ කියලා රයිට්. පොඩ්ඩක් බලා ගන්නකෝ බෝඩ් එක. මේ එක එක බැංකුවල වෙන වෙනම තිබිච්ච ATM ස්විච්. මේ යටතේ common switch එකක් වෙනවා. ඒතර කොහොමද මේක පොදුවේ පොදුවේ පාවිච්චි වෙන්නේ කියන එක ඔයගොල්ලෝ දැනගන්න ඕන. මම පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්නම්. බලන්න බෝඩ් එක. මම බෝඩ් එකේ ඇඳිනවා. අපි දන්නවා ගොඩක් කුරුරා අද වෙනකොට බොහෝ විට බැංකුවල හැම බැංකුවලම ආවි තමන්ගේම වූ ATM ස්විච් තියෙනවනේ. උදාහරණයක් ලෙස අපි ගමු බැංකු කීපයක් ගමු AB CD කියලා බැංකු හතරක් තියෙනවා කියලා ගමු. පේනවද ඔයගලන්ට? පේනවද? බෝඩ් එක ක්ලියර්ද? පේනවද නැද්ද කියලා කියන්නේ මම මට මට තේරෙන්නේ නැහැ ඔයගොල්ලෝ පේනවද නැද්ද කියලා. පේනවා ඇති. Right?
उदाहरण प्रमाण ඒගොල්ලන්ගේ ගන්ධකරණයේ ජන ව්‍යාප්තිය අනුව ඒගොල්ලන්ගේ ශාඛා ව්‍යාප්තිය අනුව එයාදී කාරණා මත එක තීරණය වෙනවා. ATM ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ දැන් මේ මේ ස්විච් එක කොමන් ස්විච් එක එන්න කලින් නම් මේ ගන්ධකරුව මේ බැංකුවේ ගන්ධකරුව මේ ATM එක මේ ATM 150න් එකකට තමයි යන්න ඕනේ. ගිහින් ඒගොල්ලන්ගේ එක්ක ගිනුම පිරික්ෂාන මුදල් ගන්න වෙන ගෙවීමක් කරන්න මොන දේකට එහෙම තමයි යන්න ඕනේ. රයිට්. අනිත් අයත් එහෙමයි. ඒ ගන්ධකරුව ඒ බැංකුවට විතරයි मुदल विड्रो कर एक दस दिसे एक दस तुम से पना है ये तो करे इस सर एटीएम में बैंक के अंदर का उन्हें एटीएम एक दस ये पना है यार ना एटीएम एक दस तुम से पना है क्यों ये तो कालीन वाला तब तक होता है इधर ना वैदिक वाहन क्या रहा पाँच चिकन होना कि ना ओवर तरह करियो किसी आपास्ता की तरह पाँच चिकन है पाँच चिकन बोला සමහර බ්‍රාන්චස් නැහැ. සමහර බැංකු නැහැ. ඒතොර ඒ තැන්වල ඒගොල්ලන්ගේ ATM එකකුත් නැහැනේ. නමුත් තමන්ට වෙන බැංකුවක ATM කාඩ් එකක් තියෙනවා. අර අර තියෙන බ්‍රාන්ච් එකට ගිහිල්ලා ඒ තමන්ගේ අවශ්‍යතාවය සම්පූර්ණ කරලා මේ කොමන් ස්විච් එක ගන්නවා. ඒක තමයි ඔක වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැන් මේවා දැනගන්න ඕන. මේවා නිකන් එකපාරට උඩින් පහළ වෙන්නේ නැහැ. මේවා නිකන් උඩින් වැටෙන්නේ නැහැ. මේවා යම් ආකාරයේ වර්ධනීය තත්ත්වයක්. කියන්නේ තිබුණ තත්ත්වයට වඩා හොඳ තත්ත්වයක්. වර්ධනීය තත්ත්වය ඒවා ඇති වෙන්නේ ඔය ආදි වශයෙන් යම් ආකාරයේ ප්‍රතිපත්ති මේ තීන්දුව తీරනවා. වැඩි දියුණුවීම හා තාක්ෂණීය දියුණුවීම එක තමයි ඇති වෙන දේවල්. ඒක ඔයගොල්ලෝ තේරුම් ගන්න. ඒක තමයි මට කියන්න ඕන කවදාවත් මම ඒකයි මේ ඇඳලා පෙන්වන්නේ. ඔක තමයි වෙන්නේ. ඒතකොට දැන් ඔයගොල්ලෝ දැනගන්න ඕන මේ වෙනකොට ලංකාවේ කොච්චර ATM ප්‍රමාණයක් තියෙනවද? අපිට හැමදේම කියලා දෙන්න බෑ. ඔයගොල්ලෝ සෙන්ට්‍රල් බැංක් රිපෝට් එක රිෆර් කරලා chapter 8 එකේ තියෙනවා අලුත් තත්ත්වය. දැන් මේ 2020 රිපෝට් එක තාම ආව නෑ. 19 රිපෝට් එක ඇවිල්ලා තිනවා. ඒකේ chapter 8 වගේ බැලුවම ඔයගොල්ලෝ හොයාගන්න පුළුවන් කොයි තරම්නම් ATM ප්‍රමාණයක්. නැත්තම් පහසුකම් ලංකා පුරාම පොයින්ට් ඔෆ් සේල්ස් කොච්චර තියෙනවද ATMs කොච්චර තියෙනවද කියලා හරි. ඒතකොට මේ ඒ මේ කොමන් ස්විච් එකේ බැංකුවක් ඉන්නවනම් ඒ ගන්ඳුරු කරුවන්ට කලින්ට වැඩිය මේ තේල යන්ත්‍ර පොදුවේ භාවිත කරන්න පුළුවන් කම හැකියාව වැඩි. ඒගොල්ලන්ට අවශ්‍ය කරන මැෂින් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. මම දැන් පැහැදිලි ඇති. ඒක තමයි මම කියන්නේ. සංකීර්ණ තේල යන්ත්‍ර පොදුවේ භාවිත කිරීමේ හැකියාව ලබා දෙනු ලබයි. රයිට්. හරි. ඒක ක්ලියර් ඇති. ඊළඟට යාන්ත්‍ර නමකින් සාසන සේවා මොනවාද මේක සර්විසස් පහසුකම් මොනවාද මෙම යාන්ත්‍රණය යම් මූල්‍යාතනයක් සම්බන්ධ වූ විට ඒ කියන්නේ ඕන බැංකුවක් මූල්‍යාතනයක් සම්බන්ධ වූ විට එම මූල්‍යාතනයේ ගිණුම් හිමියන්ට එම යාන්ත්‍රණයේ සිට වෙනත් මූල්‍යායතනයක සංක්‍රීය ටේල් යාන්ත්‍රයක් කරා කියන්නේ මේ යම් මූල්‍යාතනයක් බැංකුවක් මුදල් සමාගමක් මේ කොමන් ස්විච් එකට සම්බන්ධ වූ පමණින් උනාම ගමම්ම ඒ බැංකුවේ ඉන්න ගන්ඳුරු කරවල වෙනත් මූල්‍යාතනයක සංක්‍රීය ටේල් යාන්ත්‍රයක් කරා වෙන එක තම ගිණුමේ මුදල් ආපසු ගන්න පුළුවන්. තම ගිණුමේ ශේෂය පරීක්ෂා කරන්න පුළුවන්. ඔන්න ඔය දෙක කරන්න පුළුවන්. මූල්‍යාතනය. එතකොට ඒක ලොකු දෙයක් නේ. දැන් කෙනෙක් යනවා ගමනක් යනවා දුර පළාතට. අපි නු ගලින් බිඳුනු වැව. මොනවා හරි වැඩකට යනවා. එයාට තියෙන්නේ මේ එයාට තියෙන අතන කොමර්ෂල් බැංකේ ATM කාඩ් එකක්. නමුත් ගලින් බිඳුනු වැව නැගරේ කොමර්ෂල් බැංකක් නැහැ. සමහර එක තියෙන අනුරාධපුර වෙනවා. එහෙමනම් කලින් තිබුණ තත්ත්වයට මේ මනුස්සයා ආපහු හැරලා අනුරාධපුරේ දැක්පා එන්න ඕන මේ විඩ්‍රෝල් එකක් කරන්න නැත්නම් මොන හරි අවශ්‍යතාවයක. එතකොට දැන් අලුත් තත්ත්වයට ගලෙන් බිඳිනවා. නමුත් කොමර්ෂල් බැංක් නේද ලංකා බැංකුව තියෙනවා. එහෙනම් ලංකා බැංකුව ATM එකට මේ කාඩ් එක දාලා එයාට පුළුවන් එයාගේ අවශ්‍යතාවෙ ඉෂ්ට කරගන්න. මේ කියන්නේ ගිණුමේ මුදල් ආපසු ගන්න නැත්නම් ශේෂය පරීක්ෂා කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. ඒක වෙනවා. ඒක තමයි පැහැදිලි ඇති. එතකොට ඒක එකක්. ওই දෙක තමයි පහසුකම් ලැබෙන්නේ. සේවාන් ලැබෙයි. ඊනවලු සමාජිකත්වයේ ලබා ගැනීම මේ කොමන් ස්විච් එකේ.
ස්වංක්‍රීය ටේල යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගේම යන්ත්‍රනේ සමාජිකත්වයේ දෙආකාරයකට වර්ගීකරණය කරලා තියෙනවා. membership එක මේකේ වර්ග කරලා තියෙනවා දෙආ. සමාජිකත්වයේ ලබා ගැනීමෙන් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් මෙහෙයුම් ලබන තත්කාලීන දල පියවීම් පද්ධතියේ සහභාගීත්ව ආයතන වන බලපත්‍රලාභී වාණිජ බැංකුව මෙම යාන්ත්‍රණයේ ප්‍රාථමික සමාජිකත්වය සමාජිකත්වයේ ලබා ගැනීම දුවේ කියන්නේ ප්‍රයිමරි membersලා විදිහට ප්‍රාථමික සමාජික membership එක ගන්න පුළුවන් ගන්න ඕන ගත හැක්කේ තත්කාලීන දල වේ කියන්නේ real time gross settlement system එකත් එක්ක සම්බන්ධල ඉන්න බැංකු සහ මූල්‍ය ආයතන. ඒ කියන්නේ මිලියන 5ට වඩා වැඩි විශාල පරිමාණයේ ගෙවීම් කරන පද්ධතිය තත්කාලීන දල පින්පත්ති අපි දන්නවා ඒක. අපි ඒක නම් දුරට කතා කරා. අන්න ඒ පද්ධතියට සම්බන්ධ වෙලා ඉන්න මූල්‍ය ආයතන බැංකු වලට ප්‍රාථමික සමාජිකත්වය ලැබෙනවා මේකේ. මොකේද? මේ common switch එකේ. අනිකුත් මූල්‍ය ආයතන. ඒ කියන්නේ කුඩා කුඩා මට්ටමේ payments කරන ඒ කියන්නේ RTGS එකට සම්බන්ධ නැති අනිකුත් ඒවට සම්බන්ධ ආයතන. ද්විතීක සමාජිකයන් ලෙස ප්‍රාථමික සමාජිකයෝ හරහා මෙම යාන්ත්‍රණය සමාජිකත්වය ලබා ගන්න. අර primary member කෙනෙක් හරහා තමයි අනික් අය ද්විතීක සමාජිකත්වය ලබා ගන්න. ওই විදිහට තමයි membership එක ලබා ගන්න වෙන්නේ. ඒක පැහැදිලියි. ඊළඟ මූල්‍ය ආයතනයක් ලංකා ක්ලියර් පුද්ගලික සමාගමෙන් මෙම යාන්ත්‍රණයේ සමාජිකත්වය ලබාගත් පසු ඒගොල්ලෝ එක්කනේ ඇග්‍රීමෙන්ට් එක අස්සම් ගන්න. එහෙම කළ සමාජිකත්වය ලබාගත් පසු එම මූල්‍ය ආයතන සතු ස්වංක්‍රීය ටේල යන්ත්‍ර ජාලය. අපි මෙමයින් කතා කරේ ABCD කියලා බැංකු හතරක් මම ඇඳලා පෙන්වන්නේ ඔයගොල්ලෝ බෝඩ් එකේ. ඒ බැංකු සතු ස්වංක්‍රීය ටේල යන්ත්‍ර ජාලය ලංකා පේ වෙත සම්බන්ධ කරනවා. ලංකා පේ කියලා අපි කොමන් ස්විච් එක හඳුන්වන සන්නාමේ ලංකා පේ. ලංකා පේ ඒ සිස්ටම් එකට සම්බන්ධ කරනවා. අර ජාල අර මැෂින්ස් ටික සම්බන්ධ කරනවා. සම්බන්ධ කරේ. එම නිසා එම මූල්‍ය ආයතන ගනුදෙනු කරුවන්ට සිය ගනුදෙනු සමාජිකත්වයේ ලබා සිටින ඕනෑම ආයතනයක ස්වංක්‍රීය ටේල යන්ත්‍රය හරහා සිදු කර ගැනීමට අවස්ථාව සැලසෙනවා. මම හිතන්නේ මේක ඔයගොල්ලන්ට පැහැදිලි. ඊළඟට බලමු කොහොමද මේ යාන්ත්‍රණය මෙහෙයුම් කටයුතු සිදු වෙන්නේ කියලා. මෙහෙයුම් කටයුතු කොහොමද සිදු වෙන්නේ කියලා බලමු. කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණය අපි මේ කතා කරන්නේ. ප්‍රථම අදියර ලෙස ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු ගෙවීම් යාන්ත්‍රණය සජීවී මෙහෙයුම් කටයුතු 2013 ජූලි මාස 23 වන දින රාජ්‍ය වාණිජ බැංකු දෙක රජය සතු වාණිජ බැංකු දෙක එනම් මහජන බැංකු සහ ලංකා බැංකුවේ සහභාගීත්වයෙන් ආරම්භ කළා. ඉස්සෙල්ලාම ඔපරේෂන්ස් 13 පටන් ගත්තේ මේ දෙක එකතු වෙලා ප්‍රධාන බැංකු දෙක ලංකාවේ රාජ්‍ය බැංකු දෙක 2015 සැප්තැම්බර් මාස වන විට ඒ කියන්නේ 13 තමයි ඒ දෙන්න එකතු වෙලා පටන් ගත්තේ මේ කොමන් ස්විච් එක. 15 සැප්තැම්බර් මාස අවසන් වන විට මෙහි සංක්‍රීය ටේල යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා වූ පොදු යාන්ත්‍රණයට ප්‍රාථමික සමාජිකයන් ඒ කියන්නේ ලංකාපේ සෝරි රියල් ටයිම් ග්‍රොස් සෙටල්මන්ට් සිස්ටම් එකට සම්බන්ධ වෙලා ඉන්න විශාල පාණි ගනුදෙනු වල සම්බන්ධ වෙන බැංකු. ඒ කියන්නේ ප්‍රාථමික සමාජිකයන් ලෙස බැංකු 11 සම්බන්ධී සිටි අතර ද්විතීක සමාජිකයන් ලෙස එක් මූල්‍ය ආයතනයක් සමාජිකත්වයෙන් ලබාගෙන ඇත. ඒ අනුව මෙම යාන්ත්‍රණයට සම්බන්ධ මේ 2015 වනේ සම්බන්ධ වී ඇති ස්වංක්‍රීය ටේලයන් සංඛ්‍යාව 2500 ඉක්මවා ඇත. අද වෙනකොට මේක වැඩි. අද වෙනකොට ඕගොල්ලෝ හොයාගන්න සෙන්ට්‍රල් බැංක් රිපෝට් එක රිෆර් කරලා කොච්චර ATM තියෙනවද ඔක්කොම මේකට සම්බන්ධය දෙනවනේ. සංඛ්‍යාව 2500 ඉක්මවා ඇත අතර මේ මුළු ස්වංක්‍රීය ටේලයන් වලින් 80ක් පමණ ඒ කාලේ 15 වෙනකොට. රයිට්. එතකොට ස්වංක්‍රීය ටේලයන් ආශ්‍රිත සේවා සඳහා පොදු යාන්ත්‍රණය දැනට සම්බන්ධී නොමැති මූල්‍ය ආයතන අතරින් සමහර ආයතන එම යාන්ත්‍රණයට සම්බන්ධ වීම සඳහා සිය ස්වංක්‍රීය ටේල යන්ත්‍රවල තාක්ෂණික අවස්ථා يعني ටෙක්නිකල් ඉම්ප්‍රූවමන්ට්ස් සම්පූර්ණ කරමින් සිටී. තවත් සමහර මූල්‍ය ආයතන මෙම යාන්ත්‍රණයට සම්බන්ධ වීම සඳහා ලංකා ක්ලියර් පුද්ගලික සමාගම සමග සැලසුම් කරමින් සිටී. මම පුළුවන් වුණොත් අලුත් රිපෝට් එකේ බලලා රිෆර් කරලා දැන් මේ සිස්ටම් එකේ ඉන්න අලුත්ම සමාජිකයන් කවුද කියන එක ඔයගොල්ලෝ දැනගත් ගන්න. ඔයාලා හැම එකම දෙන්නත් බෑ අපිට. ඔයගොල්ලෝ හොයලා බලන්න. සෙන්ට්‍රල් බැංක් රිපෝට් එක රිෆර් කරලා payment and settlement department page එකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ website ගිහිල්ලා ටික බලන්න හොයලා. ඔයාලා පුළුවන් නේ බලන්න. ගෙවල් ඉඳන් ඔයගොල්ලෝ data තියෙනවනේ. හැම එකම ඔයගොල්ලෝ බලන නිසා පුළුවන් වන්ට හොයා ගන්න. කොච්චර members ලා ඉන්නවද කියලා. ඔය මේ ඒ කාලේ සංඛ්‍යා සටහන් එක. ස්වංක්‍රීය ටේල යන්ත්‍රාංශ සේවා සඳහා පොදු යාන්ත්‍රණයේ සමාජිකයන්. අය 2015 සැප්තැම්බර් අවසන් වන විට මෙන්න මේ සමාජිකයෝ ඉඳලා තියෙනවා. මහජන බැංකුව දිනේ තියෙනවා. ලංකා බැංකුව හැම බැංකුවක් ඉස්සරහම සම්බන්ධ වෙච්ච දිනේ තියෙනවා. Right? Union Bank ව, Ceylon Bank ව, Attan National Bank ව, National Development Bank NDB, Commercial Bank ව, Standard Chartered Bank, Nation Trust, Cargills,
හබීබ් ප්‍රාදේශීය සංගමන බැංකුව ඒ මූල්‍යයන් එම යාන්ත්‍රණ සම්බන්ධ උදිනය වරහන් තුල දක්වා දෙනවා ඔයාලා දන්න 2017 අවසන්ට මම මේක අලුතෙන් ඇතුල් කරා දැන් අපි ඉන්නේ 21 දැන් මේ 15 මේ මේ 12 දෙනා 2017 අවසන් වෙනකොට සාමාජික සංඛ්‍යාව 27 දක්වා ඉහළ ගොස් තා ඒ කියන්නේ තව සමහරට බැංකුව වලට අමතර මුදල් සමාගම් සහ අනිකුත් මූල්‍යයන් මේකට සම්බන්ධයි 14 වෙනකොට 24 නම් අනිවාර්යෙන් 2021 වෙනකොට 20 වෙනකොට මේ සංඛ්‍යාව මීට වඩා වැඩි වෙලා තියෙන්න ඕන ඕල් එක හොයලා බලන්න ඉතින් මේ යාන්ත්‍රණය හරහා ගන්දුල කිරීමෙන් අත්වන වාසි ඔන්නෝ තමයි විභාග දියෝගලෙන් අහන්නේ යාන්ත්‍රණය හරහා ගන්දුල කිරීමෙන් අත්වන වාසි එකින් එක වෙන වෙනම දක්වලා තියෙනවා මොනවාද වාසි කියලා බලමු ගනුදෙනු පිරිවැය අඩුවීම හා විදේශ විනිමය ඉතිරිවීම අපි ඕල් දන්නෝ අපි කො මේ යාන්ත්‍රණය එන්න කලින් මේ නිෂ්කාශන කටයුතු සිදු කරන විදේශ ජාලයන් හරහා විදේශ ජාත්‍යන්තර ජාලයන් හරහා අපි ගන්දුල කරේ ඒකට අනිවාර්යෙන් ඒවට ගෙවීම කරන්න මේකට විදේශ විනිමය ගෙවන්න ඒතර මේ විදේශ විනිමය ඉතුරු වෙනවා ඒ වගේම අපේ ලංකාව ඇතුලේ ගන්දුරු කරන ට්‍රාන්සැක්ෂන් කෝස්ට් එක ගන්දුරු පිරිවැය. ඒතර අර පිටරට වලට ගෙවන්න නම් වැඩි ප්‍රමාණයක් ඩොලර්ස් වලින් ඒ කෝස්ට් එක අනිවාර්යෙන් ලංකාවේ ගන්දුරු කරුවෝ දරන්න ඕනේ. ඒක තමයි කියන්නේ මේ ගන්දුරු පිරිවැයත් අඩු වෙනවා ලංකාවේ විදේශ විනිමය ඉතුරු වෙනවා. බලමු. මීට පෙර සඳහන් කළාද පරිදි ස්වංක්‍රීය ටේලයන්තාසි සේවනාව පොදු යාන්ත්‍රණය ස්ථාපිත කිරීමට පෙර යම් ගන්දුරු කරුවෙකුට තමාගේ ගෙවීම් කාඩ් පතේ නිකුත් කරන ලද මූල්‍යායතනය හැර රටතුල පවතින වෙනත් මූල්‍යායතනයක ස්වංක්‍රීය ටේලයන්තය හරහා භාවිතා කරමින් ගනුදෙනු සිදු කළ අවස්ථාවකදී එම ගනුදෙනු නිෂ්කාශනය ශ්‍රී ලංකාව තුළ සිදු කරන පොදු යාන්ත්‍රණ නොතිබුණි. අපි ඒක දැන් කතා කරලා තියෙනවා. කලින් තිබුණේ නැහැ. එම නිසා එවැනි ගනුදෙනු වල නිෂ්කාශනය ජාත්‍යන්තර ජාල සැපයුම් කරුවන් උදාහරණ වීසා වෙන්න පුළුවන් මාස්ටර් කාඩ් වෙන්න පුළුවන් Amex ආදී සිදු කරන ලදී. ශ්‍රී ලංකාවේ මූල්‍යායතනසින් මෙම සේවය ලබා ගැනීම සඳහා එම ජාත්‍යන්තර ජාල සැපයුම් කරන මුදල් ගෙවා පද්ධතිවල සමාජිකත්වය ලබා ගැනීම. තම ගන්දුරු කරුවන්ගේ ගන්දුරු වලට අදාළ තොරතුරු ජාල හරහා හුවමාරු වීම. වෙනුවෙන් සෑම ගන්දුරු වාරයක් සඳහාම තවත් අමතර ගාස්තුවක් විදේශිනමේ භාවිතයෙන් ගෙවීමටත් සිදුවිය. ඒ කියන්නේ අපි ඒක තේරන උනා ට්‍රාන්සැක්ෂන් කෝස්ට් එක වැඩි. අරවට ගෙවන ගාස්තුව වෙන. ඒ අනුව එවැනි ගන්දුරුවක් වෙනුවෙන් ගන්දුරු කරන රුපියල් 50ක් 200ක් අතර වීදමක් දරීමට සිදුවිය. එහෙත් ලංකාවේ කියන්නේ මේ කොමන් ස්විච් එක මගින් ස්වංක්‍රීය ටේලර් යන්ත්‍රාංශ සේවා සඳහා වූ පොදු යාන්ත්‍රණය හඳුන්වාදීමත් සමග ගනුදෙනු නිෂ්කාශන කටයුතු ලංකාවේ හරහා ලංකා ක්‍රිය පුද්ගලික සමාගම දේශීයව සිදු කිරීම සමාගම මෙම කටයුතු නිෂ්කාශනය වෙන්නේ බෑ වූ විදේශ විනිමය ඉතිරි වේ ඒ හේතුවෙන් මූල්‍යායතන වලට ගන්දුරුවක් වෙනුවෙන් දැරීමට සිදු වන පිරිවැය අඩු වෙලා තියෙනවා ඒ තුලින් ගන්දුරු කරුවන්ටද අඩු පිරිවැයකට සේවය සංසාකරයි ඔහුල මේක පැහැදිලි මං කියන එක එකනේ කලින් පිටරට ගෙවුවා මේ සම්බන්ධ මේ ජාල සැපයුම් කරුවන්ට දැන් ගෙවන්න ඕනේ නැහැ. ඒකට විදේශ විනිමය ඉතුරු වෙනවා. ඒ වගේම ගෙවපු කෝස්ට් එක අඩු වෙන නිසා ඒ වාසිය ගන්දුරු කරුවන්ට ලැබෙනවා. ඊළඟට සම්පත් උපයෝජන ඉහළ යෑම. ඇසට් යුටිලයිසේෂන් බලමු. දෙවෙනි වාසිය. අඩු පිරිවැයකට තම ගන්දුරු කිරීමට හැකියාවීමත් සමග ගන්දුරු කරුවන් ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර අස්තෝ ගන්දුරු වලදී තම ගිණුම් පවත්වාගෙන ලබන බැංකුවේ ස්වංක්‍රීය ටේලර් යන්ත්‍රයේ වෙත්තම යෑමේ නැඹුරු අඩු වෙමින් පවතී. මම ඔයාලට කිව්වා. මම ගලෙන් බිඳුනා උදාහරණ අරන් කිව්වේ. ඒකටම යන්න ඕනේ නැහැ. වෙන මැෂින් එකට යන්න පුළුවන්. ඒ ගන්දුරු කරුවන්ගේ කාලය ඉතිරි කර ගැනීමට හේතුවයි. මේ නැත්තරම් ටයිම් සේවිස් නේ. ඕන් පොදුවේ ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර භාවිතා කිරීමට පෙළඹීම තුළින් රටතුල පිරිවැය ස්වංක්‍රීය ටේලර් යන්ත්‍ර ATMs. උපරිම වශයෙන් උපයෝජනය වීම තුළ ඒක ඇත්තටම යුටිලයිස් වෙනවා එතකොට. ඒ තුලින් යටිතල පහසුකම් පොදුවේ භාවිතා කිරීමට අවස්ථාව ලැබේ. මම අර දැන් ඇඳලා පෙන්වුවේ ABCD කියන බැංකු හතරෙම මැෂින්ස් කොමන් ස්විච් එක වැඩ කරද්දී සමහරට කලින් ගියේ A කියන බැංකුවට ඒ බැංකුවේ ගන්දුරු කරුවෝ විතරයි. එතන 150 මැෂින්ස් තියෙනවා. ඒතර ඒගොල්ලෝට විතරයි මේ මැෂින් වලින් ගන්දුරු සිද්ධු. දැන් වෙන බැංකුවක් ගන්දුරු කරුවොත් ඇවිල්ලා ඒ ගන්දුරු ගන්න පුළුවන්. අනිත් බැංකුවලත් එහෙමයි. ඒතර සම්පත් උපයෝජන ඉහළ යනවා. මේ තියෙන සම්පත් ඇතන පාවිච්චි කිරීම වැඩි වෙනවා. ඒක දෙවෙනි වාසිය. රයිට්? 3 මේවා තමයි විභාග දෙය අහන්නේ ඔයගලගෙන්. ඒ නිසා හරියට මතක තියාගන්න ඕන. ගෙවීම් ශ්‍රේෂ්ඨය තුළ දේශීය අනන්‍යතාවයක් සහිත පද්ධතියක් ස්ථාපිත වීම. අපිට අපේ ලංකාවේ කියලා දේශීය සම්මානයකින් දේශීය අනන්‍යතාවයේ සහිත පද්ධතියක් ස්ථාපිත වෙනවා. ඒතර විදේශීය ජාල මත සැපයුම් කරන මත රැඳියාව අඩු කරගන්න පුළුවන්. අත්‍තරම එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. right? ඊළඟට ගනුදෙනු කටයුතු. transactions කොහොමද වෙන්නේ කියලා බලමු. මේ කිව්වට මදිනේ. මේකේ ප්‍රැක්ටිකල් පැත්ත ඔපරේෂන්ස් පැත්ත කොහොමද වෙන්නේ කියලා අපි බලන්න අවශ්‍යයි. ගනුදෙනු කටයුතු කොහොමද වෙන්නේ? ස්වංක්‍රීය ටේලර් යන්ත්‍රස්ස පොදු ගෙවීම් යන්ත්‍රණයේ ආරම්භයේ සිට ඒ කියන්නේ 2015 සැප්තැම්බර් දක්වා
එම 13 වෙනිදා යාන්ත්‍රණය හරහා සිදු කළ ගන්ධුණු ප්‍රමාණය මාසිකව පාසරණේ දැක්වේ. මම දැක්කනේ මේ රූප සඳහන් එකේ පෙන්වන්නේ මේ කරපු ගන්ධුණු ප්‍රමාණය. රයිට්? මේ පේගේ පෙන්වනවා. රයිට්? 2013 14 15. දැන් තව ගත්තොත් තවත් වැඩි වෙලා තියෙනවා. 16 17 18 ආදී වශයෙන් බැලුවොත් ඔය විදිහට වැඩි වෙලා තියෙයි. මුල් ආස්ථාය එකක් එක එක රේඛාවක තියලා පස්සේ ක්‍රමිකව ඉහළ ගිහිල්ලා තියෙනවා. මේ හරහා වෙච්ච ගන්ධුණු ප්‍රමාණය කියන්නේ අනිවාර්යෙන් මේ අනිත් ATM machine උත් commonly utilize කරන හින තමයි මේකෙන් මේ රූප සරහණින් පේන්නේ. මේ draft එක ඉස්සරහට ගෙනියන 16 17 18 ආදී වශයෙන් මේක අනිවාර්යෙන් ඉහළට ගිහිල්ලා තියෙනවා. එහෙම වෙන්න ඕන. දැන් 17 වසරේදී මෙම යාන්ත්‍රණය හරහා රුපියල් බිලියන 264.1 වටිනාකමක ගන්ධුණු ඒ වටිනාකම රුපියල් බිලියන 264ක් ට්‍රාන්සැක්ෂන් වල ප්‍රමාණය නම්බර් ඔෆ් ට්‍රාන්සැක්ෂන් මිලියන 33ක් සිදු කරලා තියෙනවා. එතකොට 17 වසරේ. එතකොට මේ අනිවාර්යෙන් ඔය මේක උඩට යන්න ඕනේ. මෙහෙයුම් කටයුතු. මෙම යාන්ත්‍රණය හරහා කෙරෙන ගන්ධුණු වල ශුද්ධ නිෂ්කාශන ශේෂය. ඒ කියන්නේ net balance net කරන එක. බැංකු අතරනේ ගන්ධුණුෙන් ශුද්ධ නිෂ්කාශන ශේෂය පිළිබඳ තොරතුරු දිනකට දෙවරක්. දවසර දෙපාරක් ලංකා ක්ලිය පුද්ගලික සමාගම ශ්‍රී ලංකා මහා බැංකුවේදී යොමු කරනවා. මොකද බැංකු වල බැංකු accounts තියෙන මහා බැංකුවේනේ. එතකොට ඒකට payment and settlement department එකේ ඒ ගිණුම් පවත් වෙනවා. එතකොට ඒගොල්ලන්ට ලංකා ක්ලිය සමාගම දවසර දෙපාරක් මේවයි නිෂ්කාශන ශේෂ දැනුම් දෙනවා. ඒනෝ ශ්‍රී ලංකා මහා බැංකුව තත්කාලීන දල පිරිමින් පද්ධතිය හරහා කියන්නේ RTGS. අපි දන්නවා මේ transaction එක බැංකු අතර මිලියන 5ට වැඩි වෙයි අනිවාර්යෙන්. මොකද ලොක් ගොඩක් ගන්දුල වෙනවා රටේ. එතකොට පොඩි ඒවා තියෙන්න පුළුවන් ලොකු උනොත් අනිවාර්යෙන් ඒවා යන්න ඕන through RTGS නේ. ලොකු ගන්දුල. RTGS හරහා දිනකට දෙවරක් එම ශුද්ධාගයන් අදාළ වාණිජ බැංකුවලට හරහෝ බැර කරනවා. ඩෙබිට් ඕ ක්‍රෙඩිට්. කියන්නේ එකකට යන්න පුළුවන් එකට එන්න පුළුවන්. අඩු වැඩි වෙනවා. එතකොට ඩෙබිට් ක්‍රෙඩිට් කරන එක true RTGS central bank කරන දවසර දෙපාරක් ලංකා ක්ලිය සමාගම ඒ තොරතුරු මේ transaction summaries දවසර දෙපාරක් දෙනවා central bank එකට. ශ්‍රී ලංකා මහා බැංකුව විසින් මෙහෙයුම් ලබන ගෙවීම් පද්ධතිය හරහා මෙම යාන්ත්‍රණයේ ශුද්ධ ශේෂයන් පියවෙන හේයින් ගනුදෙනු පියවීම වල අවදානම අවම වෙනවා. කියන්නේ central bank එක මගින් තමයි මෙහෙවන පද්ධතියන්නේ මේක settle වෙන්නේ. එතන මේවයි පියවීම වල අවදානම settlement risk අවම වීම යාන්ත්‍රණය පියවන විශ්වාසනීයත්වයේ තහවුරු වීමට හේතු වේ. දැක්කනේ දැන් cyber risk එක සුරක්ෂිතභාවයේ අවදානම අඩු කරන්න අර වගේ ක්‍රියාමාර්ග මම කලින් කිව්වා. එතන පියවීම අවදානම settlement risk එක අඩු වෙන්නේ මේක විශ්වාසවන්තව central bank හරහා වෙන නිසා. ලංකා ක්ලියර් කරන්නේ මේ ඔපරේෂන්ස් ටික කරලා සමරික දෙනවා central bank එකට. සමරික අනුව central bank මේ settlement කරනවා. ඒ අනුව මේවා divide කළා. කියන්නේ බෙදා දීලා තියෙනවා වගකීම්. ඒතර මේක හරියට නියාමක හැට මහ බැංකුවට අධීක්ෂණය කරන්න පුළුවන්. මහ බැංකුවේ ශ්‍රාබැලි මැතු මේක සිදු වෙනවා. උනාට පැහැදිලි ආවේ. ඊළඟ ලංකාවේ සංක්‍රීය ටේල යන්ත්‍ර ජාලය හරහා ගන්ධුණු කරුවෙකු මුදල් ආපසු ගැනීම දෙවන රූප සරහණින් දැක්වේ. ඔන්න ලංකාවේ සංක්‍රීය ටේල කොමන් ස්විච් එක හරහා ගන්ධුණු කරුවෙකු මුදල් ආපසු ගන්න විදිය දෙවෙනි රූප සරහණේ දැක් වෙනවා. දැන් අපි මේ දෙවෙනි රූප සරහණ බලමු. මේක පැහැදිලි කරගන්න ඕන. රූප සරහණ දෙක. මුදල් ආපසු ගැනීම. මේක ඇඳලම පෙන්නලා තියෙන එකයි. තේරුම් ගන්න ඕන නිසා. ඔගලන්ට පේනවා. මේකේ ලංකාවේ එක මැද තියෙනවා. රයිට් දෙපැත්තේ බැංකු දෙකක් තියෙනවා. ඒ වම් අත පැත්තේ ඒ බැංකුව තියෙනවා දකුණු අත පැත්තේ බී බැංකුව තියෙනවා රයිට් ඒ බැංකුව කාඩ්පත් නිකුත් කරන්න ඒ කියන්නේ ඇත්තටම කාඩ් එක අයිති ගන්ධුණු කරුගේ කාඩ් එක නිකුත් කරලා තියෙන්නේ ඒ බැංකුවෙන් ඒ කියන්නේ ඇත්තටම ගන්ධුණු කරු ඒ බැංකුවේ කාඩ්පත නිකුත් කරන්න ඒ බැංකුව මූල්‍යත්පත් කරු ඒ කියන්නේ ගන්ධුණේ මුදල් ලැබෙන බැංකුව බී බැංකුව රයිට් එතන මේ වම් අත පැත්තේ තියෙන උඩ ඒ බැංකුව එක්ස් ගන්ධුණු කරුගේ ගිණුම හර කිරීම එතන කාඩ්පත් නිකුත් කරන්න ඒ බැංකුව ඒ බැංකුවෙන් x කියන ගන්ධුණු කරුගේ ගිණුම හර කරනවා හරිද හර කරනවා එතකොට ඒක තමයි පෙන්වන්නේ අනිත් පැත්තේ දකුණු පැත්තේ තියෙනවා ඒ බැංකුවේ x ගන්ධුණු කරු b බැංකුවේ ස්වයංක්‍රීය ටේල යන්ත්‍රය හරහා භාවිතා කර මුදල් ගැනීම දැන් මේ a කියන බැංකුවේ x කියන ගන්ධුණු කරු b බැංකුවේ ස්වයංක්‍රීය ටේල යන්ත්‍රය හරහා තමයි මුදල් ගන්න හරිද එතන මුදල් බී බැංකුවේ මුදල් තමයි එළියට යන්නේ කස්ටමර් අතට. නමුත් එයා ගන්ධුණු කරු ඒ මුදල් ගන්න කස්ටමර් ඒ බැංකුවේ ගන්ධුණු කරුවෙක්. එතන ඒ බැංකුවේ x කියන ගන්ධුණු කරු තමන්ගේ කාඩ්පත පාවිච්චි කරලා
B කියන බැංකුවේ ATM එකකින් මුදල් විතර ගන්නවා. එතකොට B බැංකුවේ මුදල් තමයි එළියට යන්නේ. රයිට්? එතන මූල්‍ය අත්පත් කරු වෙන්නේ B බැංකුවනේ. යාටනේ මුදල් ලැබෙන්න ඕනේ. රයිට්? මුදල් ලැබෙන්න ඕනේ. ඒ වගේම මුදල් ගෙවන්න ඕනේ. එතකොට A බැංකුව. මොකද ඒගොල්ලෝ ගන්දුන කරුවෙන්නේ. එතකොට කාඩ්පත් නිකුත් කරන A බැංකුව. එතකොට A බැංකුව X ගන්දුනගේ ගිනුම හර ගන්නවා. ඒ වගේම මුදල් ලැබෙන්නේ B බැංකුවට. එතන මේ 1 2 3 4 න් මේ ස්ටෙප්ස් හතර තමයි පෙන්වන්නේ. රයිට්? 1. ඔය තින් 1 ඉතාලිය මෙහාට තියෙන. රයිට්? එහෙම ගිහිල්ලා මේ ලංකාවේ කහරා මෙහාට යනවා. ඊට පස්සේ මේ පැත්තෙන් මෙයා මේ 3 3 වෙනි ඉතාලිය මේ පැත්තට තියෙන්නේ 4 මේ. ඒ ඔය ඔය මෙහෙම තමයි පෙන්වන්නේ. රයිට්? ඔක පැහැදිලි ඇති ඔයගොල්ලන්ට. රයිට්? ඔපරේෂන් එක. ඊටම සරලයි. රයිට්? නියාමනේ. රෙගුලේෂන්. සංක්‍රීය ටේලර් යන්ත්‍රස පොදු ගේම යන්ත්‍රනේ මෙහෙයුම් කඩුව සම්බන්ධ මෙන්න මේ මේක මෙහෙයුම් කඩුව සම්බන්ධයෙන් ලංකා ක්ලිය පුද්ගලික සමාගම සහ එකී සමාජිකයන් ක්‍රියාකලී යුත්තේ කෙසේද යන්න ලංකා ක්ලිය තමයි මේක ඔපරේට් කරන්නේ එක පැත්තෙන් මේ සමාගම සහ අනිකුත් අනික් පැත්තෙන් ඒකේ සමාජිකත්වය අරන් ගිවිසුම් ගතලින අනිකුත් බැංකු මූල්‍යාකර ක්‍රියාකලී යුත්තේ කෙසේද යන්න දක්වමින් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් 2013 අංක 1 දරන සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවාසනා පොදු යාන්ත්‍රණයේ මෙහෙයුම් කටයුතු පිළිබඳ පොදු විධානය මේකට කොමන් ඩිරෙක්ෂන් එකක් දාලා තියෙනවා 2013 අංක 1 කියලා. නිකුත් කළා ඒක කියනවා මේගොල්ලන්ගේ වක්කීම් මොනවද ලංකා ක්ලිය ඒ වගේම සමාජිකයන් ක්‍රියා කරන්න ඕන කොහොමද කියලා වෙන වෙනම කියවලා තියෙනවා. ඒක ඕගොල්ලෝ කියවන්න අවශ්‍ය නැහැ. කැමති කෙනෙක් ඉන්නවා නම් ඕන්නම් ඒක ගිහිල්ලා Payment and Settlement Department වෙබ්සයිට් එකේ ඔය 2013 අංක 1 දරන බලන්න නැත්නම් 2013 මහ බැංකු වාර්ෂික වාර්තාව හොයාගත්තොත් ඔය ඩිරෙක්ෂන් එක ඔයගලන්ට කියවන්න පුළුවන් ඔයගල ලයිබ්‍රරි එක වාර්ෂික වාර්තාව තියෙනවා. ඊළඟට දෙවෙනි පියවර සංක්‍රීය ටේලර් යන්ත්‍රසේ පොදු යාන්ත්‍රණයකින් ගන්දුණු කිරීමේදී එස්දා අය කළ හැකි උපරිම ගාස්තු පිළිබඳ ශ්‍රී ලංකා මහ බැංකුව විසින් 2014 අංක 1 දරන සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා පොදු යාන්ත්‍රණයකින් සිදු කරන ගන්දුණු සඳහා අය කළ හැකි ගාස්තු පිළිබඳ පොදු විධානය. ඔන්න ඕකේ නම ටිකක් දිගයි. 2014 අංක 1 දරන සංක්‍රීය ටේලර් යන්ත්‍ර ආශ්‍රිත සේවා සඳහා පොදු යාන්ත්‍රණය කොමන් ATM ස්විච් එක මගින් සිදු කරන ගන්දුණු සඳහා අය කළ හැකි ගාස්තු පිළිබඳ පොදු විධානය. ඒකටත් අපි ඩිරෙක්ෂන් එක දායි. හිතන විතර ගණන් අය කරන්න බෑ. ඒක දාලා තියෙනවා නිකුත් කරලා තියෙනවා. ඇයිදින ගන්දුණු හා ගාස්තු කොමද? ගනුදෙනු හා ගාස්තු. ගනුදෙනු කරුවෙකු වෙනත් බැංකුවක සංක්‍රීය ටේලර් යන්ත්‍රයක් භාවිතා කිරීමේදී ගනුදෙනු කරුවෙකු වෙනත් බැංකුවක සංක්‍රීය ටේලර් යන්ත්‍රයක් භාවිතා කිරීමේදී උදාහරණෙ මුදල් ලාභස ගැනීමේදී ගිණුමේ ශේෂය වැඩිගෙන කරන් කිරීමේදී ඒ වෙනුවෙන් ගනුදෙනු කරුගේ කාඩ්පත නිකුත් කළ ආයතන ඉහත උදාහරණ හැටියට නම් A බැංකුව X කියන ගනුදෙනු කරුවට කාඩ් එක නිකුත් කරේ A බැංකුව يعني කාඩ් ඉෂුවර් විසින් එම සංක්‍රීය ටේලර් යන්ත්‍ර සේවා සැපයුවා ආයතන ඉහත උදාහරණ නම් B බැංකුව එම මූල්‍ය අත්පත් කරුට يعني යතම මූල්‍ය අත්පත් කරුට ෆයිනෑන්ෂල් ඇක්වයර් අන්තර් හුවමාරු ගාස්වක් ඉන්ටර්චේන්ජ් ෆී එකක් ද එසේ කළ ගන්දුනුවකට ගන්දුනු කරුගේ බැංකුව يعني කාඩ්පත් නිකුත් කරන يعني මේ විහෙල උදාහරණයක් A කියන බැංකුවේ X ගන්දුනු කරුට නිකුත් කරපු කාඩ් එක බැංකුව විසින් ගන්දුනු කරුගෙන් කාඩ්පත් හිමියාගෙන් අර X කියන ගන්දුනු කරුට එම පහසුකම් සැපීම වෙනුවෙන් ගාස්තුවක් ද අය කරනු ලබයි. ඉහත සඳහන් පොදු විධාන මගින් නියම කළ පරිදි එසේ ආගලගේ උපරිම ගාස්තු දෙවැනි සංඛ්‍යා සටහනේ දැක්වේ. දෙවන සංඛ්‍යා සටහන මේකේ තියෙනවා. ඒකේ දක්වලා තියෙනවා අය කරන්න පුළුවන් උපරිම ගාස්තු. ඔය පහලින් තියෙනවා දෙවෙනි සංඛ්‍යා සටහන. මේ තියෙන්නේ මෙන්න මෙහෙමයි අය වෙන්නේ. සංඛ්‍යා සටහන දෙක. සංක්‍රීය ටේලර් යන්ත්‍රස සේවා සඳහා අය කළ හැකි උපරිම ගාස්තු බදු ඇතුළු සේවා ගාස්තු සේවාව නැත්නම් ගාස්තු කාඩ්පත් නිකුත් කරන්නේ කොට ගන්නුණු කරුගෙන් අය කළ හැකි උපරිම ගාස්තු ඒ කියන්නේ අර ඉහත උදාහරණයක් A බැංකුවට මැක්සිමම් ෆීස් චාර්ජ් ෆ්‍රොම් ද කස්ටමර් බයි ඉෂුවර් රුපියල් 30යි මුදල් ලාභසු ගැනීම එක් වාරයක් සඳහා 30යි ශේෂ පිරුම සඳහා රුපියල් 7යි 50යි ඒ කියන්නේ කාඩ්පත නිකුත් කරන බැංකුව ඒ බැංකුවේ ගන්දුල කරන අය කරන්න පුළුවන් ගාන රයිට් මුදල් ලාභසු ගැනීම එක් වාරයක් සඳහා ශේෂ බලනා රුපියල් 7යි 50යි ඊළඟට යටින් තියෙනවා මූල්‍ය අත්පත් කර ඉහත උදාහරණ B බැංකුව මූල්‍ය අත්පත් කරුවෙකුට කාඩ්පත් නිකුත් කරන්නාගෙන් අය කළ හැකි උපරිම අන්තර් හුවමාරු ගාස්තුව
उदाहरण बी बैंक मुदल एलियर गिया बी बैंक मुदल ए बैंक देंट ए मुदल आमतर मूल्य अत्पत् करो उदाहरण बी बैंक කාඩ්පත් නිකුත් කරන්න යන ඒ බැංකුවෙන් අය කියලා කි උපරිම අන්තර් හොමාරු ගාස්තුව ඔන්න වේ කියලා 35යි මුදල් ලබා ගැනීම ගිණුම් ශේෂය පිරෙන 10යි එතකොට අර ඉතුරු 2.50 මේ ගිණුම් ශේෂය පිරික්ෂණයකදී ඒ වගේම මුදල් ලබා ගැනීම ඉතුරු රුපියල් 5 ගන්වර කරගෙන නෙමෙයි ඒක ඒ බැංකුව විසින් දරන්න අවශ්‍යයි රූපසටහන් 3 ශේෂ පරීක්ෂාව मुदल लापस दिन शेष परीक्षा रूप सरहां शेष परीक्षा अरे ए बैंक काटपत निर्णी बी बैंक मूल्य अत्पत करो राइट ए बैंक एक्स गंधन करो बी बैंक स्वयंक्रिय टेलर भावता कर शेष पिरीक्षी प्रोसेस क्रियादा ए बैंक निगुत कर बैंक इन एक्स की गंधन करो बी बैंक स्वयंक्रिय टेलर भावता कर शेष पिरीक्षण मूल्य लंका जाले हरहा ගන්ධන කරවක ශේෂ පිරික්සීමක් සිදු කිරීම තුන්වෙනි රූපසරණ දැක්වේ. අපි දැන් ඉහලින් කතා කරේ තුන්වෙනි රූපසරණ. ඉහත ශේෂ පිරික්සන හොඳා, ඒ කියන්නේ දැන් අපි අන්තිමට බලමු බැලන්ස් ඉන්ක්වරි. නා තුන්වෙනි රූපසරණ මූල්‍ය අත්පත් කරුට එනම් B බැංකුවට කාඩ්පත් නිකුත් කරන්නාගෙන එනම් A බැංකුවෙන්. අය කියලාගේ උපරිම අන්තර් හොමාරු ගාස්තු රුපියල් 10ක් වන අතර කාඩ්පත් නිකුත් කරන්නට එනම් A බැංකුවට ගන්ධන කරගෙන අය කියලාගේ උපරිම ගාස්තු 7.50. ඉතුරු 2.50 අනිවාර්යෙන් A බැංකුව දරන්න ඕන. एक आवे पहली लोग किया नहीं कहते पहली लिया थी उगलन में से स्वांक्रिय टेले अंतर आज से सेवा सुनाओ पौधियों अंतर ने हंदुना दी मत समझे मेरे का पहली लिया मेरी का पहली मैं यारी पहली लिया नॉन रूपा साना इताऊ सारे लोग दीना मंग पहली कल दीन इताऊ पहली ना कर काउंटर का रेस्पोंस करने स्क्रीन ने එහෙම කාටවත් ඕන කමන්නේ නැද්ද මගේ මෙතන මම ටෙක්නිකල් ලෙවල් එකක් දන්නේ කොහමද කවුරුත් එහෙම ගන්නේ කියලා මේ කතා කරනවා නම් ඇහෙනවා මට රයිට් හරි කොහමද කමන්නේ මේ ටික අපි පැහැදිලි කරගත්තා රයිට් හරි ඊළඟට ඊළඟට ඉස්සරහට යමු අපි මෙසේ ස්වංක්‍රීය ටේලර් යන්ත්‍රාංශ සේවාසනාව පොදු යාන්ත්‍රණය හඳුන්වා දීමත් සමග බැංකු අතර දේශීය සිදුවන ගන්ධන නිෂ්කාශනය විදේශීය ජාල සැපයීම් කරනමකින් සිදු කරගත යුතු නොවනෙහි අපි කලින් කතා කරා. එම ජාත්‍යන්තර ජාල සැපයීම් කරන ගේම් සිදු වන විදේශීයින්ම ඉතිරි කරගනිමින් ගැනීමටත් ගනුදෙනු කරනට අඩු පිරිවැයකට පහසුකම් ලබා ගැනීම හැකි වේ. ඒක අපි කලින් කතා කරා. මේ තුලින් ජාත්‍යන්තර ජාල සැපයීම් කරන මත පැති පරයක්තාව කියන්නේ ඒගොල්ල මත ඩිපෙන්ඩ් වෙන එක. අඩු කර ගැනීමට හැකි වීම රටක් ලෙස වැදගත් වෙනවා. අපිට රටක් හැටියට ඒකත් වැදගත්. තවද මේ මගින් මූල්‍ය ආයතනකින් රට තුළ ස්ථාපිත කරලා සංක්‍රීය ටේලර් යන්ත්‍ර උපරිම ධාරිතාවෙන් මංගල කලින්ගේ උදාහරණයක් ඇඳලා පෙන්නුවේ ABCD කියන බැංකු හතරේම කොමන් ස්විච් එකක නෙල හැමෝටම පාවිච්චි කරන්න බලා හැම මැෂින් එකම උපරිම ධාරිතාවෙන් උපයෝජනය කිරීමටත් මඟ පෑදී ඇත. ඒ අනුව බැංකුවල ගන්වල කරුවන් දේශීය සිදු කරන ගන්වල ශ්‍රී ලාංකික අනන්තයක් සහිතව දේශීය පද්ධතියක් තුලින් නිෂ්කාශනය කිරීම ශ්‍රී ලංකාව විද්‍යුත් ගේම් ශ්‍රේෂ්ඨ තැබූ ජයග්‍රාහී ඉදිරිපිට කරන නිසා හැඳින්විය හැකිය කියලා මේ සටහන කියලා තියෙනවා. රයිට් එම හඳුනන්න පුළුවන් ඊළඟ දෙවෙනි එක දැන් ඔය කතා කරේ common ATM switch එක right common ATM switch එක අනිත් යාන්ත්‍රණ දෙක විද්‍යුත් අරමුදල් පැවැන්න සඳහා වූ පොදු යාන්ත්‍රණි මේ common electronic fund transfer switch CEFTS right common electronic fund transfer switch මේකත් අපි විස්තරාත්මකව කතා කරන්න ඕන අපිට තව වෙලා තියෙනවා අපි මේකත් කතා කරමු දැන් මේ වෙනකන් කතා කරපු ඒව සම්බන්ධ මයිතන ගැටලුවක් නෑ ඕගලන්ට මට ඉතින් පැහැදිලි ඇති රයිට් හරිද රයිට් මේ මේවා ඉතාම වැදගත් මේවන් හැමතැනින් මම හැමදා වගේ ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා papers දෙක තුනක් කතා කරන්නේ බලද්දී ඕගලන්ට පේනවා පැහැදිලි වෙනවා කොහොමද තත්ති කියන්නේ රයිට් ඊළඟ මොන විද්‍යුත් අරමුදල් පැවැරිණ සතාව පොදු යාන්ත්‍රණය common electronic fund transfer switch
විද්‍යුත් ගෙවීම් ක්ෂේත්‍රයේ වැදගත් සංදිස්ථානයක් සංවිධානය කරමින් කාඩ්පත්තා ගෙවීම් ආශ්‍රිත පොදු යාන්ත්‍රණයේ දෙවන මෙන්ම වැදගත් උප යාන්ත්‍රණයද විද්‍යුත් අරමුදල් පැරිවිසනා වූ පොදු යාන්ත්‍රණය ආරම්භ කරන මේක දෙවෙනි උප යාන්ත්‍රණය යාන්ත්‍රණයේ ආරම්භය රයිට් යාන්ත්‍රණයේ ආරම්භය බලමු මොකක්ද කියලා වංගත පැති තියෙනවා රූප සරණක් හරි හරි ඔන්න මම ලංකාවේ CFTS හරහා සල්ලි එවනවා 9:30 වෙලාව රයිට් 9:30යි හරි නෝ 9:30ම හරි පුදුමයි එච්චර ඉක්මනට මට සල්ලි ආවා ආ දැකනේ ඔය සමහර දැන්නේ ඉන්නේ බැංකුවල එහෙන් දාලා මෙහෙන් ගන්න පුළුවන් මෙහෙන් දාලා එහෙන් ගන්න පුළුවන් කියලා ඕක තමයි කියන්නේ හරි මිනිස්සුන්ට තේරෙන විදිහට කියන්නේ ඔය ඔය ස්විච් එක ගැන තමයි කියන්නේ රයිට් බලමු යන්ත්‍රණයේ ආරම්භය ශ්‍රී ලංකාවේ බැංකු අතර විද්‍යුත් අරමුදල් පැවරීම තත්කාලීනව පියවීම සඳහා කියන්නේ රියල් ටයිම් ජාතික මට්ටමේ කිසිදු ක්‍රමවේදයක් මීට පෙර තිබුණේ නැහැ නොතිබුණේ එනම් යම් මූල්‍යායතනයක ගන්ඳුනුකරුවෙක් එම මූල්‍යායතනයම වෙනත් ගන්ඳුනුකරුවෙකුට අපි ඒ කියන බැංකුවේ ගන්ඳුනුකරුවෙක් ඒ කියන බැංකුවේ වෙනත් ගන්ඳුනුකරුවෙකුට අරමුදල් පැවරීම ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එකක් කළ විට තත්කාලීනව දෙපාර්ශ්වයේ හරහා බැරසීම සිදුවද එතකොට ඒ බැංකුවේම ගන්ඳුන කරන් දෙන්නේ අතර රියල් ටයිම් ඔන් ඔන් මේ ඔන්ලයින් ඩෙබිට් ක්‍රෙඩිට් වෙනවා එම ගන්ඳුන කරු වෙනත් බැංකුවක ගන්ඳුන කරුවෙකුට අරමුදල් පවරන විටද ඒ කියන්නේ ඒ බැංකුවෙන් සි බී බැංකුවට විටක ඊට අදාළ ගිණුමට බැර කිරීම තත්කාලිනව කළ නොහැකි ඒ කියන්නේ මේ ක්‍රමයේ එන්න කලින් එහෙම කරන්න බෑ ගන්ඳුන කරුවෙකුට තත්කාලින ගන්ඳුනක් කිරීමට අවශ්‍ය නම් මීට පෙර භාවිතා කළ හැකි ක්‍රමවේදය වූයේ තත්කාලින දළ පියවීම පයි කියන කලින් කියපා රියල් ටයිම් ගොස් සෙටල්මන්ට් එක ඒක තමයි කලින් තිබුණු සිස්ටම් එක මුලින් ආරම්භ කරපු මිලියන 5ට වඩා වැඩි ලොකු ගන්ඳුනවලදී රියල් ටයිම් මේක සෙටල් කරන්න පුළුවන්. ඒ ඒ ක්‍රමයේ තමයි තිබුණේ. හැබැයි එකම බැංකුවක ගන්ඳුන ගිණුම් දෙයක් අතර රියල් ටයිම් ඔන්ලයින් කරන්න පුළුවන්. නමුත් බැංකුවකින් වෙනත් බැංකුවක ගන්ඳුන කරනකොට ඒක කරන්න බෑ. ඒක කරන්න පුළුවන්කම තිබුණේ ඔන්නේ කියන තත්කාලින දළ පියවීම පද්ධතිය හරහා තමයි කරේ. එෙහිදී අරමුදල් පැවරීම, ඒ කියන්නේ RTGS හරහා. එම පද්ධතිය සමාජික ආයතනයක් ඒක සිස්ටම් එකේ මෙම්බර් ඉන්ස්ටිටියුෂන් එක මගින් කළ යුතු වන අතර පහසුකම් ලබා දීම ඒ බැංකුව විසින් නියම කර ඇති වේලාවන් වලට සීමා වේ. ඒතර මේ ෆැසිලිටි එක ගන්න නම් ඒ බැංකුව වලින් කියලා තියෙන වේලාවන්ට විතරයි සීමා වෙනවා. තවද ගනුදෙනුවක් සඳහා බැංකුව සැලකිය යුතු ගාස්තුවක් ගනුදෙනු කරුණින් අය කරනවා. ලොකු ගාස්තුවක් අය කරනවා. ඒ බැවින් එය දෛනික සුළු පරිමාණ ගනුදෙනු සඳහා වියදම් අධික ක්‍රමවේදයක් වුණා. එතන දැන් ගාස්තුව වැඩි ත්‍රූ RTGS යන්න ඕන මෙම්බර් බැංකුවක් හරහා යන්න ඕන ඒ ඒ ඔය ප්‍රැක්ටිකල් ඉෂුස් තිබුණා එතකොට ඒකේ වියදම අධිකයි ඒ කියන්නේ ඔය කොමන් ස්විච් එක මේ ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් ස්විච් එක එන්න කලින් රයිට් විද්‍යුත් මුදල් පැවරෙනවා පොදු යාන්ත්‍රණය හෙවත් SEFT ඔකට අපි කියලින් කියන කොමන් ඉලෙක්ට්‍රොනික ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් ස්විච් එකට CEFT SEFT SWIFT නෙමෙයි හොඳට මතක තියාගන්න SEFT ආ මේ හොඳට තේරුම් ගන්න SEFT C වලින් පටන් ගන්න ආරම්භ වීමත් සමග ගනුදෙනු කරුවෙකුට අන්තර්ජාලය හෝ ජංගම දුරකථන පදනම් කරගත් බැංකු කටයුතු හෝ ස්වයංක්‍රීය ටෙලි යන්ත්‍ර මත යන ඕනෑම විද්‍යුත් ගේවි මාධ්‍ය බාහිර. ඒතර මේකෙදි ජංගම දුරකථන පුළුවන්, හරහා පුළුවන්, අන්තර්ජාලය හරහා පුළුවන්, ස්වයංක්‍රීය ටෙලි යන්ත්‍රයක් හරහා වුණත් පුළුවන්. විද්‍යුත් ගේවි යන්ත්‍ර මාධ්‍ය භාවිත කරමින් වෙනත් බැංකුවක ගිණුම් හිමියෙකුට තත්කාලීනව රියල් ටයිම් බේසිස් අරමුදල් පැවරිය හැකි වේ. මේ තුලින් ගනුදෙනු පේම වේගවත් සිදු කිරීමේ හැකියාව ගනුදෙනු කරුට ලැබෙනවා. ඒක ඕනන පැහැදිලි. මේකෙත් සමාජිකත්වය. ඒතර යාන්ත්‍රණයේ සමාජිකත්වය ලබා ගැනීමේදී තත්කාලීන දළ පියවීම පද්ධතිය සහභාගීත්වයක් වන ඕනෑම බලපත්ලාභී වාණිජ බැංකුවක් විද්‍යුත් අරමුදල් පැවැරීම සඳහා වූ පොදු යාන්ත්‍රණයේ ප්‍රාථමික සමාජිකකලේ සම්බන්ධ වී තොර. ඒකනම් අර RTGS එකේ ඉන්නේ නැත් අර වගේම ප්‍රයිමරි මෙම්බර් කෙනෙක් හැට මේකට සම්බන්ධ වෙන්න ඕන. සම්බන්ධිත අතර අනිකුත් මූල්‍ය ආයතන ද්විතීක සමාජිකත්වය ප්‍රාථමික සමාජිකව හරහා ලබා ගන්න අර කලින් කියවු විදිය ලබා ගත යුතුයි. 2017 අවසන් වන විට සමාජික සංඛ්‍යාව 33 දක්වා ඉහළ ගිය අතරින් 11ක්ම 2017 වසරේ සමාජිකත්වය ලබා ඇත. ඒ කියන්නේ 17 වල 33ක් හිටියයින් 11ක්ම සමාජිකත්වයක් ගත්තේ 2017 වසරේ ලබා ඇත. සංඛ්‍යා සටහන 4 විද්‍යුත් අරමුදල් පැවැරෙනවා පොදු යාන්ත්‍රණයේ සමාජිකයන් කවුද බලුව මේ කියන්නේ මෙම්බර්ස්ලා මේ 16 ජනවාරි අවසන් වන විට හොඳයි ප්‍රාථමික සාමාන්‍ය කියන RTGS වල ඉන්න ප්‍රයිමරි මෙම්බර්ස්ලා
මහජන බැංකුව දිනේ තියෙනවා ලංකා බැංකුව හැටන් නැෂනල් බැංකුව කොමර්ෂල් කාගිල්ස් HSBC ද්විතීක සමාජිකයන් LOLC ෆයිනෑන්ස් ෆයිනෑන්ස් කම්පැනි කොමර්ෂල් ලීසින් ඇන් ෆයිනෑන්ස් PLC ඒ කියන්නේ කොමර්ෂල් ලීසින් කම්පැනි ඒගොල්ලෝ ද්විතීක සමාජිකත්වයේ aran තියෙනවා ඒ මූල්‍යයන් ඒගොල්ලෝ වරහන් ඇතුළේ දාලා තියෙනවා ගත්ත දිනේ right 2017 වසරේදී මේ යාන්ත්‍රණය මගින් රුපියල් මිලියන 273.7ක වටින කප ගිනි යුතු ගන්දෙනු වටනකමක් ඒ වගේම ගනුදෙනු බිලියන 3.2ක් ගනුදෙනු බිලියන ඒ කියන්නේ ගනුදෙනු ප්‍රමාණය වැඩි රුපියල් ප්‍රමාණය අඩුයි මොකද ඒක පොඩි පොඩි ට්‍රාන්සැක්ෂන්ස් නේද ගොඩාක් කුඩා ප්‍රමාණය ගනුදෙනු නම්බර් ඔෆ් ට්‍රාන්සැක්ෂන් බිලියන 3.2ක් ඒ වගේම මිලියන 273.7ක මුදල් ප්‍රමාණය මේ හරහා ගනුදෙනු සිදු වෙලා තියෙනවා නියාමනයේ ඒ වගේම මේ ක්‍රමය නියාමනය කරන 2014 අංක 2 දරන විද්‍යුත් අරමුදල් පැවරීම සඳහා පොදු යාන්ත්‍රණයේ මෙහෙයුම් කටයුතු පිළිබඳ පොදු විධානය මගින් එම යාන්ත්‍රණයේ කටයුතු සම්බන්ධයෙන් ලංකා ක්ලිය පුද්ගලික සමාගම හා යාන්ත්‍රණයේ සමාජිකයන් විසින් දැරියදු වකිම් හා වෙනත් කරුණු දක්වලා දෙනවා. ඒකෙත් අර ලංකා ක්ලිය සමාගමයි සමාජිකයන් දරන්න ඕන වකිම් හා වෙනත් කරුණු දක්වලා දෙනවා මේ යාන්ත්‍රණයේ 14 අංක 2 දරන ඒ මෙහෙයුම් පිළිබඳ පොදු විධානය right එම පොදු විධානයේ 2005 අංක 28 දරන ගෙවීම හා බේරුම් කිරීම පද්ධති පනතේ අනේ ඒක තමයි මේකේ මූලික නීතිය පනතේ 44 වන බගන්ති යර්ථ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලයෙන් නිකුත් කරලා තියෙනවා ඒක තමයි අර පන්තින් ලැබිච්ච බලතල ප්‍රකාරව මුදල් මණ්ඩලය තමයි මේක නිකුත් කරන්නේ අතර 2014 සැප්තැම්බර් 1 දින සිට බලාත්මක වීම මේක 14 සැප්තැම්බර් වෙනකන් ක්‍රියාත්මක වෙනවා විද්‍යුත් අරමුණල් පැනනවා පොදු යාන්ත්‍රණය අරහ කෙරෙන ගන්ඳුන සඳහා අය කළ හැකි ගාස්තු පිළිබඳ 2015 අංක 1 දරන ගෙවීම හා බේරුම් කිරීමේ පද්ධති චක්‍රලේඛන නිකුත් කර ඇත. එය 2015 අගෝස්තු 5 වෙනිදා සිට බලාත්ම ඒකත් අය කරන්න පුළුවන් ගාස්තු කොහොමද කියලා කියලා තියෙනවා. ගාස්තු කොහොමද ගාස්තු? විද්‍යුත් අරමුදල් පැවැත්ම සඳහා පොදු යාන්ත්‍රණය හරහා ගන්ඳුනු කරුවෙකුට එක් බැංකුවකින් නැත්නම් මූල්‍යයන්ගෙන් වෙනත් බැංකුවකට මූල්‍යයන් අරමුදල් පැවැරීමකදී එම ගනුදෙනුව යාන්ත්‍රණ ගාස්තුවකට ස්විච් ෆී ස්විජින් ෆී විද්‍යුත් අරමුදල් පැවැත්මේදී පොදු යාන්ත්‍රණය හරහා ගන්ඳුන කරුක වෙනත් බැංකුවක මූල්‍යායතනික ස්වයංක්‍රීය ටෙලියන්තයක් භාවිතයෙන් ගන්ඳුනක් කරනට එම ගන්ඳුනුව අන්තර් හුවමාරු ගාස්තුවක්. ගාස්තු වර්ග දෙකක් තියෙනවා. ස්විචින් ෆී එකක් තියෙනවා, ඉන්ටර්චේන්ජ් ෆී එකක් තියෙනවා. ඒකව පැහැදිලි ඇති. ඇටත් වේ. ඒ අනුව ඒ ගනුදෙනුවේ ස්වභාවය අනුව යාන්ත්‍රණයේ ගාස්තු සහ අන්තර් හුවමාරු ගාස්තු අයකරනු ලැබේ. සංඛ්‍යා සටහන 3. ගාස්තු විද්‍යුත් අරමුදල් පැවැත්මේදී පොදු යාන්ත්‍රණය හරහා අරමුදල් පැවරීමේදී ගන්ඳුනු කරුගෙන් අය කළ හැකි උපරිම ගාස්තු. පැහැදිලිව මේකේ තියෙන වං අරපැති ගන්ඳුනු පැවරීමේ මාධ්‍ය. රයිට්? ගන්ඳුනු කරුගේ බැංකුවේ සංක්‍රීය ටෙල යන්ත්‍රය අන්තර්ජාලයේ පදනම් කරගත් බැංකු කටයුතු මගින් සහ ජංගම දුරකථන ප්‍රණාලිකා බැංකු කටයුතු මගින් අරමුදල් පැවරීම. ඒ කියන්නේ ගන්ඳුනු කරුගේම බැංකුවේ සංක්‍රීය ටෙල යන්ත්‍රය මගින් අන්තර්ජාලයේ පදනම් කරගෙන එහෙම නැත්නම් ජංගම දුරකථනයේ පදනම් කරන් අරමුදල් පැවරුවොත් ඒකට ගන්ඳුනු කරුගෙන් අගලේ උපරිම ගාස්තු රුපියල් 50යි. එවේ විද්‍යුත් අරමුදල් පැවැත්මේදී පොදු යාන්ත්‍රණයේ සිටින සමාජිකයෙකුගේ ස්වයංක්‍රීය ටෙල යන්ත්‍රය භාවිත කරයි. වෙන කොමන් ස්විච් එකේ මැෂින් එකක් පාවිච්චි කරොත් පැවරුවොත් රුපියල් 100යි. බැංකු කවුළුව වෙත ගොස් ඕවර් ද කවුන්ටර් අරමුදල් පැවරුවොත් ඒකට රුපියල් 100යි. ඔය විතර ගාස්තු නියම කරලා තියෙනවා. මේවා කිසිම ලෙසකින් වයලේට් කරන්න බෑ. මේවා විධානයක් මගින් චක්‍රලේඛනයක් මගින් දැනුම් දීලා තියෙනවා සියලුම සමාජිකයන්ට හා ලංකා ක්‍රිය පුද්ගලික සමාගම. ඊළඟට මහ බැංකුව විසින් ගන්ඳුනු කරුවෙකුගේ නායකලෙහි උපරිම ගාස්තු පිළිබඳ සීමා පනවා ඇති අතර එක් ගන්ඳුනු වාරයකදී පවරුන් ලබන අරමුදල් ඒ උපරිම රුපියල් උපරිමයේ රුපියල් මිලියන 5 නොයික් මේ යුතුය. ඒ කියන්නේ මිලියන 5ට වැඩිව යන්නේ කොහොමත් RTGS හරහානේ. මිලියන 5කට වඩා අඩු කුඩා ප්‍රමාණයක ගන්ඳුන් තමයි මේ විද්‍යුත් අරමුදල් පැවැත්මේ පොදු යාන්ත්‍රණය හරහා වෙන්නේ. නොයික් මේ යුතුය. අදාළ ගාස්තු තුන්වෙනි සංඛ්‍යාසාරණ දක්වා තියෙනවා. අපි දැන් බැලුවේ ඒක තමයි තුන්වෙනි සංඛ්‍යාසාරණේ බැලුවේ. අපි දැන් ඉතින් බැලුවේ ඔය තුන්වෙනි සංඛ්‍යා සටහන. රයිට්? එiano ගාස්තු කියලා දෙනවා. විද්‍යුත් අරමුදල් පැවැරීමේදී පොදු යාන්ත්‍රණය හරහා ගන්ඳුනු කරුවෙකු අරමුදල් පැවැරීම. හතරවෙනි රූපසාරණ දක්වනවා. කොහොමද අරමුදල් පවරන්නේ කියන එක මේක දක්වලා දෙනවා. බලමු මේ කොහොමද කියලා.
විද්‍යුත් අරමුදල් පැමිණෙනවා වූ පොදු යාන්ත්‍රණය හරහා ගන්ධන කරවක අරමුදල් පැවරීම හතරවැනි රූප සරණේ දැක්වෙනවා. අරමුදල් පැවරීම. මේ පැත්තේ ඉන්නවා ලංකාවේ මැදින් ඉන්නවා. Right? මේ වම් අත පැත්තේ x ගන්ධන කරු. Right? x ගන්ධන කරු. එතන ඒ බැංකුව x ගන්ධන කරුගෙන් ගිනුමට හර කිරීම. කියන්නේ ඒ කියන බැංකුව ඔය මේ වම් අත පැත්තේ ඉන්නේ x කියන ගන්ධන කරුගෙන් ගිනුමට හර කරනවා. ඉතින් ඒක ඒ process එක වෙනවා. x ගන්ධන කරු. Right? ඊට පස්සේ ඉතාලියක් තියෙන ලංකාවේ වලට ගිහිල්ලා ඒ හරහා මේ පැත්තට ගමන් කරනවා ඉතාලියේ දකුණු පැත්තට. b බැංකුව y ගන්ධන කරුගෙන් ගිනුමට බැර කිරීම. සංඛ්‍යා සරණ 4. y ගන්ධන කරු මේ පැත්තේ ඉන්නවා x ගන්ධන කරු මේ පැත්තේ ඉන්නවා. එතන මේක ත්‍රූ ලංකාපේ වෙන්නේ. එතන කියපු ගාස්සු වේවේ අනුව ඒ විදිහට ගාස්සු වැය කිරීම කරන්න පුළුවන්. ඒ විදිහට මේ කොමන් ස්විච් එක හදලා තියෙනවා. රයිට්. මේක විස්තර කරලා තියෙන්නේ මෙතන. මේදී A බැංකුවේ ගන්ධන කරුවෙකු X ගන්ධන කරු. ඒ X කියන A බැංකුවේ ගන්ධන කරු. A බැංකුව සතු විද්‍යුත් ගෙවීම් මාධ්‍යයක් කරා වෙනත් බැංකුවක ගන්ධන කරුවට එනම් B බැංකුවේ Y ගන්ධන කරුවට අරමුදල් පැවරීමක් ෆන් ට්‍රාන්ස්ෆර් එකක් ඒ බැංකුවේ පැවරීමකදී ඒ බැංකුව x ගන්ධන කරුගේ ගිණුම හරකර එම පණිවිඩය ලංකාවේ හරහා මුදල් ලබන ගිණුම් හිමියාගේ බැංකුවට කියන්නේ b බැංකුවට දන්වනවා. එවිට මුදල් ලබන්නාගේ බැංකුව b බැංකුව මුදල් ලැබිය යුතු පුද්ගලයාගේ ගිණුමට y ගන්ධන කරුට එම මුදල් පානේ බැර කරනවා. ගාස්තු පිළිවන් ශ්‍රී ලංකා මහ බැංකුවේ නිරුක්ත චක්‍රලේඛන අනුව මෙම ගන්ධන සඳහා ගන්ධන කරුගෙන් අය කළ හැකි උපරිම ගාස්තු රුපියල් 50ක් වේ. ඒක අපි දන්නවා අපි කලින් කතා කරා. තවද මෙහිදී ඒ නැමැති බැංකුවේ x නැමැති ගන්ධන කරු b බැංකුවේ සංක්‍රීය ටේලර් යන්ත්‍රයක් භාවිත කරා. ඒ කියන්නේ අනිත් අවස්ථාවේ එයාට එයාගේ බැංකුවේ ටේලර් යන්ත්‍රය පාවිච්චි කරන්න බැලුවා නැත්නම් එයාට b බැංකුවේ එයාගේ ගෙවීම කාඩ් ලබා ගන්න තැන්පත් මේ ගන්ධන කරුනේ b බැංකුවේ. නමුත් එයා පාවිච්චි කරන්නේ b බැංකුවේ සංක්‍රීය ටේලර් යන්ත්‍රය. අර b බැංකුවේ y නැමැති ගන්ධන කරුට අරමුදා පැම් සිදු කළොත් a බැංකුවේ ගන්ධන කරු කියන x ගෙන් ආයකලගේ උපරිම ගාස්තු රුපියල් 100ක් වේක අපි කලින් කිව්වා. ඒ වගේ තමයි ඊළඟ පියවර. එසේම මෙම ගන්ධනුවේදී ඉහත x ගන්ධන කරු තම බැංකුවේ එනම් A බැංකුවේ බැංකු කවුලුව ඒ කියන්නේ ඕවර් ද කවුන්ටර් ඒ රුපියල් 100ක් අය කරනවා. මේක පැහැදිලි අපි කලින් කතා කරා. රයිට්. මෙහෙයුම් කටයුතු ඔපරේෂනල් ඇක්ටිවිටීස්. මෙම යාන්ත්‍රණයේ සජීවී මෙහෙයුම් කරු 2015 අගෝස්තු 21 වන දින. බලපත්‍රලාභී වාණිජ බැංකු පහක සහ බැංකු නොවන මුදල් සමාගම් දෙකක සහභාගීත්වයෙන් ආරම්භ කළා. මේ වනිට දැනට සම්බන්ධ වී නොමැති ඒත් ඉදිරියේදී සම්බන්ධ වීමට බලාපොරොත්තු වන මූල්‍ය ආයතන එම කාර්යයේ විවිධ අධිකර පසු කරමින් ඉන්න අනිත් අයත් මේකට සම්බන්ධ වෙන උත්සාහ කරනවා. විද්‍යුත් අරමුදල් පැනනවා පොදු යාන්ත්‍රණය. මගින් අත්වන වාසි. දැන් මේකේ බෙනිෆිට්ස් තියෙන්නේ. මේවා තමයි ඔයගොල්ලන් අහන්නේ විභාගෙදී මේ යාන්ත්‍රණය හඳුන්වලා මේකෙන් ලැබෙන වාසි මොනවද? ලකුණු පහකට. එතන මේක කෙටියෙන් සරලව විස්තර කළා. මේ වගේ වාසි කියන්න පුළුවන් වෙනවා කෙටියෙන් ලකුණු පහකට. එහෙම තමයි අහන්නේ ප්‍රශ්න ඔයගොල්ලන් යා. අපි ප්‍රශ්න කතා කරනකොට පේන ඔයගොල්ලන්ට. බලමු විද්‍යුත් අරමුදල් පැනනවා පොදු යාන්ත්‍රණය මගින් අත්වන වාසි. අන්තර්ජාලයේ ඒ වගේ ජංගම දුරකථන සහ සංක්‍රීය ටේල යන්ත්‍ර වැනි විවිධ විද්‍යුත් මාධ්‍යන් වලින් සිදු කරන බැංකු කටයුතු පොදු යටිතල පහසුකම් සහිත පසුබිමකට ගෙන ඒම තුනි. ඒ කියන්නේ කොමන් ප්ලැට්ෆෝම් එකකට ගේනවා. තුලින් ඕනෑම විද්‍යුත් ගෙවීම් මාධ්‍යයක් භාවිත කර ගන්ධුණු කරන තම ගිනුමෙන් අරමුදල් පැවරීමෙන් තම ගිනුමට වෙනත් අයගේ අරමුදල් ලැබීමත් තත්කාලීනව සිදු කළ හැකි. රියල් ටයිම් මේක කරන්න පුළුවන් මේ කොමන් ස්විච් එක නිසා. ඒක මම හිතන පැහැදිලි. ලංකා ක්ලියර් පුද්ගලික සමාගම දේශීය ගනුදෙනු නිෂ්කාශනය සඳහා ලංකා ක්ලියර් පුද්ගලික සමාගම දේශීය ගනුදෙනු නිෂ්කාශනය සඳහා ජාල පහසුකම් සැපීමක් සමග ජාත්‍යන්තර ජාල සමාගම් සඳහා ගෙවු විදේශ විනිමය ඉදිරි කරන හැකි. හැම එකෙම මේ වාසිය තියෙනවා. කලින් මේවා පිටරට ගෙව්වේ. රයිට්. ඊළඟ එක රට තුළ විද්‍යුත් ගෙවීම් කටයුතු වඩා කාර්යක්ෂම වීමත් විද්‍යුත් ගෙවීම් ශේෂ්ඨයේ යටිතල පහසුකම් උපයෝජනය වැඩි කර ගැනීමටත් මේ තුලින් අවස්ථාව ලැබෙනවා. ඒක පැහැදිලිනේ. මේකේ කාර්යක්ෂම වෙනවා ඒ වගේම ගෙවීම් ශේෂ්ඨයේ යටිතල පහසුකම් උපයෝජනය. ඒ කියන්නේ මේ හැමෝම මේක සම්බන්ධ වුණාම ඕනම තැනකින් මේක කරන්න පුළුවන් අවස්ථාව ලැබෙනවා. ඊළඟ එක ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට ගන්ධුණු කරුවෙකුට තම බැංකුවට නොගොස් තමා කැමති හේතු සඳහන් කළ ඕනෑම විද්‍යුත් ගෙවීම් මාධ්‍ය. ඒ කියන්නේ ජංගම දුරකථනය අන්තර්ජාලය එහෙම නැත්නම් ATM එකක් කරා ඕනෑම විද්‍යුත් ගෙවීම් මාධ්‍යය භාවිත කරමින් වෙනත් බැංකුවක ගිණුම් හිමියෙකුට
තත්කාලීන රියල් ටයිම් මේ අරමුදල් පැවරීමටත් එවැනි අයගෙන් අරමුදල් ලැබීමටත් පහසුකම් හිමි වෙනවා. ඉතින් පැත්තරම වාසි දෙන අරමුදල් යවන්නත් පුළුවන් අරමුදල් ලබා ගන්නත් පුළුවන්. ඊළඟට විද්‍යුත් අරමුදල් හා ජංගම දුරකථනාශ්‍ර ගේම්ස්නා ශ්‍රී ලාංකික අනන්‍යතාවයක් සහිත පද්ධතියක් ස්ථාපනය කිරීමට හැකි වීම. ඒකත් තව වාසිසාගත තත්ත්වයක්. ඊළඟට විවිධ විද්‍යුත් මාධ්‍ය මගින් සිදු කරන බැංකු කටයුතු සඳහා ශ්‍රී ලාංකීය අනන්‍යතාවයක් සහිත පොදු යටිතල පහසුකම් පද්ධතියක් ස්ථාපනය කිරීමට හැකිවීම. ඒක තවත් වාසියක්. මේ අනුව අපි දැන් මේ කතා කරගෙන ආව මේ අනුව කාඩ්පත් සහ අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණේ කාඩ්පත් ඒ වගේම අනිකුත් ගෙවීම් ආශ්‍රිත පොදු ගෙවීම් යාන්ත්‍රණේ අනිකුත් උපයාන්ත්‍රණ ඉදිරි අනාගතයේදී ස්ථාපිත කිරීමත් සමග මේ ශ්‍රී ලංකාවේ ජාතික ගෙවීම් යාන්ත්‍රණ National Payment Switch එස කටයුතු කරමින් ශ්‍රී ලංකාවේ ගෙවීම් ශ්‍රේෂ්ඨයේ නව යුගයක් උදා කරනු ඇත කියලා මේ සටහන අවසන් කරලා තියෙනවා. ඒක මේකේ මට පුළුවන් උපරිම ආකාරයෙන් ඔයගලන්ට රූප සටහන් මගින් කරුණු මගින් මම උත්සාහ කළා ඔයගලන්ට මේ අලුත් තත්ත්වයන් වර්ධනීය තත්ත්වයන් මේ වගේ ඇති වෙන වාසිසහගත තත්ත්වයන් මේ කලින් තත්ත්වන වල ඇති වෙන ප්‍රයෝජන ගනුදෙනු කරවන්නට ඇති ප්‍රයෝජන ආර්ථිකයට ඇති ප්‍රයෝජන මහා බැංකුවේ කාර්යභාරය මහා බැංකුවේ වගකීම ඒකේ නීතිමය පසුබිම ගෙවීම පනත සහ පොදු විධාන ඒ වගේම නියෝග රෙගුලාසි පැනවීම ආදී සියලුම කාරණා මේ අර්ථේ කතා කරා දැන්ට ක්‍රියාත්මක වෙයි. ඒ වගේම තව අලුත් වර්ධන ඉදත්තන් ඉදිරි කාලේ අපි කතා කරනවා තව ඔය මේ QR සිස්ටම් මෙහෙම මේ වගේ අලුත් තත්ත්වයන් අපි තවදුරටත් කතා කරනවා. දැන් ඕගොල්ලෝ මතක තියාගන්න මේ සටහන අර ඊට කලින් කතා කරලා ඉවර කරපු ගෙවීම අපීම්පත් කියන මූලික හැඳින්වීම සහ PowerPoint එක මේ ඔක්කොම එකට තියාගෙන ඕගොල්ලෝ කරුණු ආයි මතක් කර ගැනීම පාඩම් කිරීම කරන්න. ඒ වගේම ප්‍රශ්න වලට පහුගිය විභාග වල ප්‍රශ්න අරන් බලන්න 95ක් 98ක් විතර මට සහතික වෙන්න පුළුවන් මේ කරුණු හරහා ඕගලන්ට සාර්ථක ලෙස ඉතාම සාර්ථක ලෙස මේ ප්‍රශ්න වලට උත්තර ලියලා වැඩි ලකුණු ප්‍රමාණයක් ඕගලන්ට විභාගෙදි ලබා ගන්න පුළුවන් කියන විශ්වාසය මට තියෙනවා. ඒක හැබැයි ඕගලන් ගැතේ තියෙන්නේ මම නෙවෙයි ලියන්නේ ඕගොල්ලෝ තමයි ලියන්නේ රයිට්. එතකොට මං හිතනවා මම ඒ අතින් මට කළ පුළුවන් උපරිම ආකාරයෙන් මේක මම ඕගලන්ට ඉදිරිපත් කරා කියලා. ඊළඟට අනිත් එක තමයි දැන් තව පොඩි වෙලාවක් අපිට තියෙන විනාඩි 5ක් විතර පහක් අටකගේ ප්‍රමාණයක් තියෙනවා. අනිත් එක තමයි මම කැමති තව දෙයක් කියන්න ඕගලන්ට දැන් මතකද ඕගලන්ට මම මුල්ම පාඩම් වලදී කිව්වා මුල්ම දවස්වල අපි මේ බැංකු නෝන මූල්‍යයතන વિશે කතා කරන්නේ නන් බැංකින් ෆයිනෑන්ෂල් බිස්නස්. එතකොට මේකට ෂැඩෝ බැංකින් කියනවා. ඒ වගේ මේකේ විශේෂ පරාසය මේ විශේෂ පරාසය මුදල් සමාගම්ද කල්බදු සමාගම්ද රක්ෂණ ආයතනද එයදසින් සේවක අර්ථසාද කරමුදල්ලාදී අර මේ විශ්‍රාම අරමුදල්ද සම්පකාර ග්‍රාමීය බැංකු දිවිනැගුම එයාදී විශාල පරාසයක මේ વિશે පැතිරලා තියෙනවා. දැන් මම කැමති දැන් අද අපි මේ පාඩම අපි ඉවර කරා. දැන් කොටස් වෙනදවල පාඩම තව ටිකක් ඉස්සරහට තියලා ඒ කියන්නේ ඒකක බාර වගේ තව පොඩ්ඩක් ඉස්සරහට කතා කරන්න තියලා ඒ කියන්නේ නෝට් එකක් ඕගොල්ලෝ ළඟව තියෙනවා ඉස්සරහට තියලා ලබන සතියේ මම කැමති ඔයගලත් එක්ක හදන්න සම්පකාර ව්‍යාපාරය ගැන. ශ්‍රී ලංකාවේ සම්පකාර ව්‍යාපාරේ සම්පකාර ව්‍යාපාරේ විශේෂයෙන් සම්පකාර ග්‍රාමීය බැංකු ගැන ඔයගලන්ට මතකද මම මුල්ම දවස්වල කිව්වා ඔයගලන්ට එක මේක ඇත්තරම ප්‍රධාන කුණු තුනක් ගැන අපි කතා කරනවා. එකක් තමයි මූල්‍ය අතරමැදිකරණේ අන්තික මූල්‍ය අන්තර්ගතභාවයේ සහ මූල්‍ය සාක්ෂරතාවය. එතකොට දැන් මූල්‍ය සාක්ෂරතාවය කියන කතන්දරය ගත්තොත් දැන් බලන්න මේ ඇති වෙලා තියෙන වර්ධනීය තත්ත්වය මේ ගෙවීම් හා පියවීම් සම්බන්ධව. ඒ කියන්නේ විද්‍යුත් ගෙවීම් ක්‍රම සම්බන්ධ මේ අලුත් තත්ත්වයන් සම්බන්ධව ගොඩක් වෙලාවට ගන්දුණු කරුවන් මැලිකමක් දක්වන සමහරලාට ATM එකක් ළඟට ගිහිල්ලා සමහර වැඩි මහලු අය සමහර තරුණයෙක් ඉන්නවා. සමහර නිකම් පොඩි පසුගාමී බවක් දක්වන ATM එකක් ළඟට ගිහිල්ලා සමහරුන්ට ඕන කවුන්ටර් එකකට ගිහිල්ලාම නැත්නම් ඕවර් ද කවුන්ටර්ම ට්‍රාන්සැක්ෂන් කරන සල්ලි ගෙවන්න වෙනවා, බිල් ගෙවන්න වෙන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි මුදල් ලබා ගැනීම වෙන්න පුළුවන් ඒ දේවල්. නමුත් මේ දේවල් බැලුවම ඕකට තේරෙනවා ඇති මේ තියෙන පහසුකම් පාවිච්චි කරලා ගොඩ දෙනෙකුට ඕවර් ද කවුන්ටර් යන්නේ නැතුව ATM එකකට සමහරට අන්තර්ජාලය හෝ ජංගම දුරකථන භාවිත කරනොත් ATM එක ළඟටවත් යන්නේ නැතුව මේ දේවල් පහසුවෙන්ම ගෙදර ඉඳන් කරන්න පුළුවන්. එතකොට අද තියෙන මේ කොවිඩ් වසංගතය වගේ තත්ත්වයක් තුළ ඉතාම ආරක්ෂාකාරී ඉතාම සුපරීක්ෂාකාරීව ගෙදර ඉඳන් මේ දේවල් කරන්න පුළුවන් කමක් හැකියාවක් තියෙනවා. මොකද අද ස්මාර්ට් ෆෝන් එක විශේෂයෙන් ෆෝන් එකක් නැති කෙනෙක් නැහැ. ස්මාර්ට් ෆෝන් ගොඩක් දෙනෙකුට තියෙනවා. ඉතින් මේ වාරා මේ දේවල් ගොඩක් කරගන්න පුළුවන් කම දෙනවා. ඇප් එකක් වගේ කරගත්තාම ඩවුන්ලෝඩ් කරගත්තාම බැංකුවක් එක්ක කතා කරලා. එතකොට මේකෙන් වෙන්නේ මොකද්ද? මේ මූල්‍ය සාක්ෂරතාවය මේවා පිළිබඳ මූල්‍ය සාක්ෂරතාවය
තාක්ෂණික තත්ත්වය දියුණු වෙන්න අවශ්‍යයි. ඒකට වගකීමක් තියෙනවා මේ නියාමක හැට මහ බැංකුවට විතරක් නෙමෙයි. ඒක ප්‍රතිපත්ති සම්පාදක හැට රජයට විතරක් නෙමෙයි. ඒකට වගකීමක් තියෙනවා ඒ අදාළ මූල්‍යයතන වලටත්. ඒ මූල්‍යයතන තවන්ගේ ගනුදෙනුකරුවන් උනන්දු කළ යුතුයි මෙවැනි තත්ත්වයන්ට අනුගත වෙන්න, හුරු වෙන්න, පුරුදු වෙන්න. එහෙම කරන්න ඕන. දැන් මම ඔයගලට උදාහරණයක් කියන්නම්. මගේ පෞද්ගලිකවම මම දන්න උදාහරණයක්. මම දැන් වසර 35ක් විතර ශ්‍රී ලංකා මහබැංකුවේ වැඩ කළා. මම මේ වැඩ කළා මම දන්නවා මටත් අත්දැකීම් තියෙනවා. ඒ වගේ මගේ දුව මහජන බැංකුවේ වැඩ කරන්නේ දැන් කාලයක් වැඩ කරලා අවිස්සාවෙල්ල ශාඛාවේ. ඉතින් ඒවල කවුන්ටර්ස් වල වැඩ කරනකොට හැමදාම වෙලා යනවා, රෑ වෙනවා, ගෙදර එනකොට. ඉතින් මම ඇහුවා මොකද කවුන්ටර්ස් වලට ගොඩක් දැන් තාක්ෂණය පාවිච්චි කරනවා, ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන්ස් කරනවා, ඇයි මේ වගේ වෙලා යන්නේ කියලා. එතකොට දුව දුන්න උත්තරේ තමයි ගොඩක් වෙලාවට තාත්තේ ඒ එන අය ATM කාඩ් එකක් තිබුණත් වෙන පහසුකම් පිළිබඳ ඒගොල්ලන්ට පහසුකම් ලබා ගන්න පුළුවන්කම තිබුණත් ඒගොල්ලෝ කැමති ඕවර් ද කවුන්ටර් මේ අවිස්සාවෙල් කියන්නේ ලොකු ඈතක් නෙවෙයි කොළඹ දිස්ත්‍රික්කයේ කෙළවර ඇවිල්ලා ගනුදෙනු කරන. ඒ නිසා දිග පෝලිම් දිග මේ කවුන්ටර්ස් වලට මේ ප්‍රමාණය වැඩි කස්ටමර්ස්. එතකොට ඒවා ඉවර කරන්න ගියාම ගොඩක් වෙලා යනවා. ඒක තමයි ගොඩක් මේ මම යෝජනා කරා ඔයා කියන්න මැනේජර්ට නැත්නම් මගේ දැනුම පාවිච්චි කරලා මම යෝජනා කරා ඔයා මැනේජර්ට කියන්න කවුරුරි ඔෆිසර් කෙනෙක් බැංකුවේ ලොකේ අඩුතරමේ සිකියුරිටි ඔෆිසර් පුරුදු කරලා සිකියුරිටි ඔෆිසර් හරි පුරුදු කරලා ඔය ATM එක ළඟට ළඟ පොඩ්ඩක් ගැවසෙන්න අරලා කතා කරලා එන කස්ටමර්ස්ට මුදල් ගන්න දෙන්නේ කාඩ් එකක් ළඟ තියෙනවද එන්න කාඩ් එක නම් මං කියලා දෙන්න කියලා පුරුදු කරන්න කියලා. එතකොට එහෙම එහෙම ක්‍රමාණු මාසයක් දෙකක් තුනක් එහෙම උත්සාහ කළොත් නිලධාරීන් දෙන්නෙක් තුනෙන් දාලා හරි උත්සාහ කළොත් සමහරට ඒ උත්සාහය සාර්ථක වෙන්න පුළුවන්. ඒගොල්ලෝ ඒකට අනුගත වෙන්න පුළුවන්. ඒක පුරුදු වුණාට පස්සේ සමහරු ඒකට පුරුදු වෙනවා කන්වීනියන් ඒ පහසුව නිසා. ඉතින් ඒ නිසා ඒ වගකීම මේ මේ සාක්ෂරතාවය මේ පහසුකම් පාවිච්චි කිරීම මේ වගකීමේ කොටසක් අදාළ මූල්‍යයන්ට තියෙන ඕගොල්ලෝ බැංකු කරෝ. දැන් මම දන්නවා ඕගොල්ලන්ට දැන් මම කියනකොට මේව මනසේ මැවෙන්නේදී ඕගොල්ලන්ගේ බැංකු, ඕගොල්ලන්ගේ ශාඛාවන්, ඕගොල්ලන්ගේ ප්‍රධාන කාර්යාල කොයිතරම් දුරට ගනුදෙනු කරනවද මේව ලබා දීම සඳහා. මේ පහසුකම් කියලා දීම සඳහා. මේවා යොමු කිරීම සඳහා ක්‍රියා කරනවද කියලා. මම දන්නේ ගනුදෙනු කරනට එහෙම හඳුන්වා දීමේ වැඩසටහන, අවයනස් ප්‍රෝග්‍රෑම් ඒ වගේ දේවල් කරනවා කියලා. ඒවා අනිවාර්යෙන් වගකීමක් ඕගොල්ලන්ගේ මූල්‍ය ක්‍රමයේ තුල මූල්‍ය ආයතන හැටියට ඕගොල්ලන්ගේ බැංකුවලත් ඕගොල්ලන්ගේ මූල්‍ය ආයතනවලත් වගකීමක් එවැනි දේවල් ක්‍රියාත්මක කිරීම සහ ගනුදෙනු කරුවන් ඒ සඳහා පොළඹවීම පෙළඹවීම පෙළඹවීම තමයි ඒකේ වාසිය පහසු ඕගොල්ලන්ටත් වෙනවා ගනුදෙනු කරුවන්ටත් වෙනවා. ඒක හැමෝටම මේ බෙනිෆිට් එකගෙන. ඒ නිසා මතක තියාගන්න මම මුලින් කියපු කාරණා. මූල්‍ය අතරමැදි කරන්නේ මූල්‍ය අන්තර්ගතභාවයේ මූල්‍ය සාක්ෂරතාවයි. ඕවමත් තමයි මේ සිස්ටම් එකේ තියෙන නිසා ඕවා ගැන ඕගොල්ලෝ ටිකක් දැන් මිටට පුළුල්ව මේ කරුණු සාකච්ඡා කරන නිසා පුළුල්ව හිතන්න කල්පනා කරන පුරුදු වෙනවා. ඕගොල්ලෝ හැමදාම ওই තැන් වල ඉන්නේ නැහැ. ඕගොල්ලෝ මූල්‍ය ආයතනවල මේ විභාග පාස් කරාම අද්දැකීම් පළ පුරුදු වෙනකොට උසස් වීම ලැබලා යනවා. ඒ උසස් වීම ලැබුවම ඕකට අනිවාර්යෙන් පුළුවන් වෙන්න ඕනේ මේ තීන්දුව తీරන ගන්න. ඉහළ තන්ත්‍ර වලට යනකොට අනිවාර්යයි. ඊළඟට මම තව එකක් කියනවා ලවණ සතිය මම සෞපකාර ව්‍යාපාරේ කතා කරන මම කිව්ව ඔෆිස් එකට එවන්න කියලා නෝට් එක. ඒක ලැබෙයි. අපි ඒක කතා කරනවා. ඒ වගේම පොණි ඒ කියන්නේ උකස් කටයුතු ගැනත් අපි කතා කරනවා. ඒවත් බැංකුවන මූල්‍ය ව්‍යාපාරවල ප්‍රධාන ව්‍යාපාර ශිෂ්ටයන්. ඒක මම කියන්න උත්සාහ කරන සෞභකාර ව්‍යාපාරේ මම උගලට කිව්වා මූල්‍ය අන්තර්ගත භාවය මතකයි කලින් කියලා දුන්නා. මූල්‍ය අන්තර්ගත භාවය කියන්නේ සමාජයේ සෑම තරාතිරමකටම අයිති අයට අයත් වෙන අයට ඒ අයට ගැළපෙන දැරිය හැකි මිලකට මූල්‍ය නිෂ්පාදනා සේවාවන් පිරිනමන තමයි මූල්‍ය අන්තර්ගත භාවයෙන් කරන්නේ. මූල්‍ය අන්තර්ගත භාවයෙන් විය යුත්තේ. එතකොට දැන් බැංකු මුදල් සමාගම් ඒ නගරවල ඒ ප්‍රදේශවල තම තමන්ගේ ගනුදෙනු කරන එක වැඩ කරනවා. සමහර කුඩා ප්‍රමාණයෙන් ඉතුරු කරනවා. කුඩා මුදල් අරමුදල් අවශ්‍යතාවයන් තියෙන සමහර බැංකු ගිණුමක් නොමැති ගනුදෙනු සාමාන්‍ය ජනතාව ඉන්න පුළුවන් ග්‍රාමීය පළාත්වල ප්‍රාදේශීය වශයෙන්. කෘෂි කර්මයේ නිල අන්න ඒ අයගේ මූල්‍ය හුරු පුරුදුකම් මූල්‍ය අවශ්‍යතාවයන් සම්පූර්ණකින් තමයි සමපකාර ව්‍යාපාරේ ග්‍රාමීය බැංකු වලින් කරන්නේ. ඒ නිසා ඒකටත් රෝල් එකක් මේ මූල්‍ය අන්තර්ගත භාවයේ තියෙනවා. ඉතින් ඒ නිසා ඒ ගනුදෙනු කරුවන්ගේ ඔවුන්ගේ ගනුදෙනු කරුවන්ගේ ට ගැළපෙන අපි කියන්නේ affordable cost එකකට දැරිය හැකි මිලකට ඔවුන්ට මූල්‍ය නිමැවුමක් සේවන් සපයා දීම ඔවුන්ගේ යුතුකමක් වගකීමක්. ඒ නිසා ඒ ගැනත් අපි කතා කළ යුතුයි. අනිවාර්යයෙන් ඒකයි මේ මෙවැනි පාඩම් මෙවැනි මාතෘකා ඔයගොල්ලෝ මේ વિશે ඇතුළු කරලා තියෙනවා. ඒකයි මම කිව්වේ ලබන සතිය අපි ඒ ගැන කතා කරනවා. ඊට පස්සේ විස්රාමයට පරම්ද ඒ ආදි දේවල් ගැනත් අපි කතා කරනවා. මෙතන අපිට අද ලැබිලා තියෙන කාලය දැන් ඉවරයි වගේ. ඒ නිසා මම හිතනවා ඒ ඔළුවේ තියාගෙන අපි කතා කරමු. කොටස් වෙනද බල පාඩම අපි පස්සට තියෙනවා.
ඉන්ෂුරන්ස් පාඩම අපිට දෙන තපාඩම් රාශියක් තියෙනවා අපිට කතා කරන්න. ඒවම ඉදිරි කාලේ ලැබෙන ලබන සතිය අපි සමපකාර ව්‍යාපාරයක් පෝණින් ඒකනත් කතා කරනවා. ඒක ඉවර කරන්න පුළුවන් වුණොත් දැන් මේ දැන්ට ලැබිලා තියෙන පාඩම් වල ඉතුරු කොටස් තියෙනවා. විශේෂයෙන් ඒකක බාර කතා කරන්න තියෙනවා, රක්ෂණේ කතා කරන්න තියෙනවා, කොටස් වෙනදපල කතා කරන්න තියෙනවා. ඒ ආස්තිත පාඩම් කීපයක් තියෙනවා, සුරකුප්පත් වෙනදපල කතා කරන්න තියෙනවා. පාන රාශියක් තියෙනවා, ග්ලෝබල් ෆයිනෑන්ෂියල් ක්‍රයිසිස් තියෙනවා, කොවිඩ් 19 ගැන අපිට කතා කරන්න තියෙනවා. ඊළඟට ඒක බලපෑම සහ ඒක වෙච්ච දේවල් අපි කොහොමත් මේ ඒ ගැන අධ්‍යයනය කරන්න ඕන. ඒ වගේම මේ ගම්දුර කවුන්ට ආරක්ෂා කිරීම ගැන කතා කරන්න තියෙනවා. ඒ වගේම ශුද්ධ මූල්‍ය පනත ගැන කතා කරන්න තියෙනවා. යදි පාඩම් දිවි නැගුම ගැන කතා කරන්න තියෙනවා. ඒ වගේ පාන රාශියක් අපිට තව කතා කරන්න තියෙනවා. ඒව කතා කරලා තමයි අපි ප්‍රශ්න ගැන බලන්නේ. රයිට්. අපි අද එහෙම පාඩම ඉවර කරමු. 11 සතිය හම්බ වෙනවා. රයිට්. Thank you very much.